And likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Power ups to slay, gamers unite, let's own the day. Out from battlefields to cosmic skies, we're here to win, no compromise. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. It's Misty Bro, dropping fire moves. Watch my skills glow. Level up the game. Yeah, I'm in control. Victory's the mission, that's the only goal. MC Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. Welcome to the zone, it's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniping through the chaos, sharp as a spike. Whether it's Fortnite or a Call of Duty fight, Misty Bro shines like a beacon of light. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Welcome to the... Yo guys, මොකද වෙන්නේ? මොකද වෙන්නේ යෝ? කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා දාන්න මචං. බාෂියා හයි, තරු හයි. මොකද වෙන්නේ සෝනා? ඔව් පොඩ්ඩක් ඉන්න. ඒ කනෙක්ෂන් කේස් බ. මොන කෙලියක්ද? කනෙක්ෂන් කේස් නේ යාළුවේ. බිට් රේට් වැඩි හින්දා ඉන්න දෙනේ. පොඩ්ඩක් අඩු කරමු. කට්ටියම ෂෙයා කරලා දාන්න මචං. කට්ටියම ෂෙයා කරලා දාමු ලයිව් එකේ ඉන්න සෙට් එක. ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ඒයෝ අප්ඩේට් එකෙන් පස්සේ මේ ගේම් එක නිකන් මොකක් හරි වුණානේ බා. ගේම් එක ලොග් වෙන්න බැරුව ගියානේ. ඒකයි එන්න ටිකක් පරක්කුත් උනේ. කට්ටියට එහෙම සීන් නැද්ද? කට්ටියට එහෙම කේස් එකක් ඇත්තෙත් නැද්ද? අප්ඩේට් එක වාසිද කියලා බලන්න යමන් ඉස්සෙල්ලා ගේම් එකට. ලෝඩ් උනේත් නැහැ අප්ඩේට් කරාට පස්සේ. අප්ඩේට් කරාට පස්සේ ගේම් එක ලෝඩ් උනේත් නැහැ. හෙලෝ. මේ මෙහි අදිනවා බං හෝ ගාලා කනෙක්ෂන්. මකුල අප්ඩේට් එද්දී. කට්ටියම ලයික් කරලා ෂෙයා පාරක් දාන්න වයිෂා. කට්ටියම ලයික් කරලා ෂෙයා පාරක් දාමු. චතුයිටි හායි වෙල්කම් ටු ස්ට්‍රීම් කොල්ලනේ. account එක log වෙන්නත් ඕනේ නේ. ගියා. මේකේ display ඇයි අපිට මේකේ display ඕනේ නෑ අපිට. හරි පොඩ්ඩක් ඉන්න මම account එක log වෙනකන් account එක ban වෙලා තිබ්බහම මරු අප්ඩේට් එක කියලා දාලා තියෙනවා account එක ban වෙලා තිබ්බහම
කොල්ලෝ ටික ඉවන්නම් කියලා දාලා තියෙන account එක බෑස්ලා තිබ්බහම කට්ටි ෂෙයා කරගෙන යන්න කට්ටි ෂෙයා කරගෙන යන්න මචං අම්බෝ වාසි වගේ ඕහෝ දැම්ම අප්ඩේට් දෙන්න බෑ ඔක්කොටම කියලාද මගේ ඔක්කොම අප්ඩේට් වලට කියලා දාන අය ඕහෝ ටිකකින් ඩවුන්ලෝඩ් කරමු මේ දැන් ආයේ මං අනේ අම්බේ කනෙක්ෂන් යයි වගේ මගේ අලුත් ගන්න එක නම් චොර දෙක ගහද්දි අපි නූප් දෙක ගහද්දි අපි නූප් ෂෙයා පාරක් දාලා ඉන්න කට්ටිය ෂෙයා පාරක් දාලා එමුද මචං කට්ටියම ලයික් කරමු මේ පොඩ්ඩක් ඉන්න මේක පොඩ්ඩක් ස්ටේබල් වෙනක පොඩ්ඩක් ඉන්න මේක ස්ටේබල් වෙනකන් ඉන්න පොඩ්ඩක් අම්බේ ගන්න ටික යකෝ ලයික් කරගෙන අඩුව සෙට් එකේදී ලයික් වෙන්න ඕනේ මචං මරු අප්ඩේට් එක කියලා කියනවා කට්ටිය ඉතින් ෂෙයා කරන්න ඕනේ මචං ලයිව් එක ෂෙයා කරන්න ඕනේ මචං අපි වාසි බලමු අම්බේ මොනවද මේ ලොබිය නම් මරුවා ලොබිය නම් වාසි වගේ මැක්ස් කියලා ඔප්ෂන් එකකුත් ඇවිල්ලා යාළුවේ දැන් මැක්ස් කියන ඔප්ෂන් එකත් ඇවිල්ලා අර මැක්ස් එකට දීලා තිබ්බ ඔප්ෂන් එකේ HD texture visual texture ඔක්කොම දාගෙන යන්න බෑ මැක්ස් එක අපි තව පොඩ්ඩකින් දාලා බලමු මේ ටික පොඩ්ඩක් ෂේප් වෙනකන් ඉඳලා හරි කටේ ලයික් කරලා ෂෙයා පාරක් දාන්න මේක ලෝඩ් වෙන්නේ නැහැ බා තරමට හොඳ කනෙක්ෂන් එකක් තියෙනවා වගේ මට බැක් වෙලා එන්න වෙයි වගේනේ බැක් වෙලා එන්න වෙන සීන් එකක් තියෙන්නේ ඔටෝ අප්ඩේට් ඕෆ් වෙලා නේ තියෙන්නේ ඉවෙන්ට් උත් ඇවිල්ලා අපි පොඩ්ඩක් බැක් වෙලා යමුනේ එක ලයිව් එකේ ඉන්නේ කියලා තාලා තියෙනවා සිරාවටම අපි ආයේ තව එකක් බැක් වෙලා යමුද මගේ කනෙක්ෂන් නම් හොඳටම අද කට්ටිම සෙට් වෙමු මචං අප්ඩේට් එක වාසි කියන සෙට් එක මම තාම දැක්කෙත් නෑ ඔයි වරෙල්ලා කොයිද කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ සෙට්ලා ඉන්න කට්ටිය ලයික් කරලා ෂෙයා කරමු මචං කට්ටිය ලයික් කරලා ෂෙයා කරලා දෙන්න මේක ස්ටේබල් නෑනේ කනෙක්ෂන් ස්ටේබල් මදිනේ යෝ මහව මෙහෙ ඩවුන්ලෝඩ් වෙනවා පොඩ්ඩක් ඉමු අපි තව පොඩ්ඩක් ඉඳලා බලමු අපි ලයිව් එක කොල්ල ටික කොහොම මචං ලයික් කරමු කට්ටිය ලයික් කරලා ෂෙයා කරලා සෙට් වෙන්න මේ බැක් වෙලා එන්න වෙයිනේ බැක් වෙලා එන්න සීන් එකක් තියෙන මේ ඔහොම ඉන්න ගයිස් පොඩ්ඩක් ඉන්න ගේම් එකෙන් බැක් වෙලා එමු මං හිතන්නේ උන් ඔය සීන් එකකින් තමයි ගේම් එකෙන් බැක් වෙලා ආයෙ එමු යාළුවනේ කැප්චර් එක ගියාද හරිනේ අයියා කියලා දාලා තියෙනවා සෙට්ස් කොල්ල සෙට් එක ලයික් කරන්න ඕනේ කොල්ල සෙට් එක ආයෙ ගියාද බා එනවා යනවා වගේ සීන් නැද්ද තියෙන්නේ අප්ඩේට් එකකින් එනවා යනවා සීන් නැද්ද තියෙන්නේ දැන් කට්ටියට ඕබම් මේක හරි කට්ටියම ෂෙයා කරමු මචං උන මොකක් හරි ෆොටෝ එකක් දාලා තියෙනවා මචං who is the අත්තේ කාට හරි ස්පෙෂල් ආයි ඩවුන්ලෝඩින් බා ඒක කරගෙන මෙන්න දීපි මට ආයි කෙලිනවා WhatsApp බලලා පොඩ්ඩක් ඉන්න සෝන හොඳ ෂෙයාරක් දාගෙන අලුත් අප්ඩේට් එක අපි පොඩ්ඩක් වටයක් කරකිලා බලමු වටයක් කරකිලා බලනම් මං හිතන්නේ මාව හොඳටම කේස් වගේ සීන් එකක් තියෙනවා හොඳටම කේස් වෙන සීන් ටිකක් තියෙන්නේ බා ඕමෙන් රිපෝට් පාරක් ගහමුද රිපෝට් පාරක් නම් ගැහුවා රිපෝට් සක්සස්ෆුල් හරි ගියා රිපෝට් එක ගහපු ගමන් හරි ගියා මේ ටික පේන්න ගත්තා කට්ටි සෙට් වෙනවා මචං අලුත් අප්ඩේට් එකට බලමු බං ගිහිල්ලා ස්ටෝ එක පැත්තට යම් බලන්න ස්පෙෂල් ඔෆර් වගේ ආම්මරසිරි මිටියක් ආවා අතට අවදාන්න නැතුව මේ මැජික් කියුබ් එහෙම තියෙනවද දන්නේ නැහැ නේ මැජික් කියුබ් යෝ මැජික් කියුබ් ඇවිල්ලාද මචං යවාර ගොබ්බ කිට්ටියක් ආයි දාලා මේක ඇතුළට තිබ්බ ටිකමයි මේ ටික අලුතෙන් දාලා ඒ පාර මොනවාද මේ කිට්ද මෙව්වා කිට්දෝයි FF ටෝකන් වලට ඇවිල්ලාද මොකද FF ටෝකන් වලටත් ටිකමයිනේ
නෑ කලෙක්ෂන් පැක් එකේ ෆැෂන් වලට නම් අලුත් ටිකක් එවලා වගේ ෆැෂන් වලට නම් අලුත් කිට් එකක් දාලානේ ෆැෂන් වලට අලුත් කිට් එකක් දාලා මචං කට්ටියම ෂෙයා කරමු කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං පොට්ට ඉන්න බලයින සෙට් එක ලයික් කරමු ලයිව් chat එකේ බලගින්න සෙට් එක ලයික් කරමු මචං අපි කස්ටම් එකක් ගහමුනේ කස්ටම් එක ගහලා අපි අතරතුර බලමු සීන් කෝඩ් එක ලෝඩ් වෙන්නේ නැහනේ ඇක්ටිවිටීස් අලුත් කැරක්ටරේ නම් මචං මේ කිට් එක නයිස් වගේ ඒ වගේ කිට් එකත් මරුගේ කොණ්ඩෙත් වාසිය කෝ බලන්න Everyone else has joined them. ඩෑල් එක මේක ඩවුන්ලෝඩ් කරගන්න බැරිද බා හතරක් යනවා කවුද මේ සෝරාවෝස් කියන්නේ WhatsApp එකේ සෝන මොකක් හරි දාලා තියෙනවා කිව්ව පොට්ටයි බලන්න මොකද්ද දාලා තියෙන්නේ කියලා සිරාවටම කවුඩේදවා නයිස් සෝන නයිස් ඕවන් ඒක ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ නේ බා හරි ඇතත් නෑ ලස්සනත් නෑ කිට් එකේ පරිසමත් දාගමු ලස්සනත් නෑ කැතත් නෑ වගේ සීන් එකක් තියෙන්නේ අර ඌ මරු බං හැබැයි හොඳයි කැරක්ටරේ හොඳයි කැරක්ටරේ වාසිය හරිනේ අපි කස්ටම් වලට යන් ගයිස් අපි කස්ටම් වලට යන් කැරක්ටරේ අපි හිමීට බලමු අපේ ඩවුන්ලෝඩින් ටික එතන භාගයට ඩවුන්ලෝඩ් කරන්න තියෙනවානේ ෆ්ලේම් මැරීනා ඒ සෙට් එකම තියෙනවා බලන් ඉන්න සෙට් එක පාස්වර්ඩ් එක ගහ හදපු එකක් තියෙනවානේ අපේ ප්‍රීසෙට් උත් අයින් කරලා අප්ඩේට් එකත් එක ප්‍රීසෙට් උත් අයින් කරනවද friendly fire මේ ටික හරි තොම්සන් X එකක් දීලානේ ගයිස් මම දැන් දැක්කේ ආයෙ බලහම WhatsApp එක ෂුවර් වෙන්නම කියලා දාලා තිනවා. ඒ මොකක්ද ඒ සීන් එක? මේ තොම්සන් X එකකුත් ඇවිල්ලා වෙනසක් ගේම් එකට වෙනසක් තොම්සන් X එකකුත් තියෙනවා යාළුවේද? තොම්සන් X එකකුත් තියෙනවා. ටයිගර් good morning. තොම්සන් X එකක් තියෙනවා තව අපිට ඒකට AWM හැමෝ දාන්න පුළුවන් වෙනවා. ගොඩක් අප්ඩේට් එක දීලා තියෙනවා. අලුත් ග්‍රනේඩ් වර්ගකුත් දීලාද මන්ද අලුත් ග්‍රනේඩ් එකකුත් දීලා ඩ්‍රැගන් ෆ්‍රීස් කියලා එකක් අනික මේ ග්‍රැෆික් වල මැක්ස් කියන ඔප්ෂන් එකක් තියෙනවා පොඩ්ඩක් try කරලා මැක්ස් කියන ඔප්ෂන් එක අපි ටුට්ටක් try කරලාත් බලමු හරි නේද ඔක්කොම හදලා තියෙන්නේ මොනවා හරි වෙනසක් වෙලාද දන්නේ නැහැ අප්ඩේට් එකෙන් පස්සේ මොකක් හරි ලොකු දෙයක් වෙලක් තියෙනවා හાર્ඩ්කෝර් මොඩ් කියලා එකක් වැඩලා තියෙනෙත් මචං. හරි කමන්නේ පාස්වර්ඩ් එක දාලා කට්ටියට.
අම්මට සිරි. මේ සෙට් එකම පාට හිටන් වෙනස් වෙලා ID එක යන්නේ 150යි 311ව. ID එක 150යි 311 යන්නේ guys. password එක එකමයි ජා. 150යි 311. ලොල් ලොයි. ඒ ID එකේ පොඩි බලහංකෝ. කොයි ඉතින් බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. අඩෝ මොනවාද බොයිස්. බලන් ඉන්න ඔක්කොම ටික ලයික් කරලා ෂෙයා කරලා එන්නකො අලුත් අප්ඩේට් එක දවසේවත්. අර අප්ඩේට් එක නිසා හෙන වෙලාවක් හිටියා ගේම් එකට යන්න කියලා දාලා දෙනවා. එහෙම එකක් නැහැ. අප්ඩේට් එක දුන්න එකක් එන්න පුළුවන්. කොයි ඉතින් කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ මචං. හරි නේද? කට්ටියම ආවා. අපි දිගටම කස්ටම් ගහන්නේ. උදේ ලයිව් එකට සපෝට් එකක් දෙන්න. අප්ඩේට් එක වාසී වගේ. ඒ කිට් එකෙත් පොඩි ලුක් එකක් තියෙනවා මචං. මුගේ ස්කිල් එක කොයි වගේද දන්නේ නැහැ නේ. මම හිතන්නේ මේ ක්‍රිස්මස් එකටත් එක්කම හදපු අප්ඩේට් එක. මම හිතන්නේ ක්‍රිස්මස් එකටත් එක්කම හදපු අප්ඩේට් එක යන්නේ. නොවැම්බර් දෙසැම්බර් සීන් එක එකපාරම දීලා වගේ සීන් එකට එන්නේ. දෙසැම්බර් වලදී ලොබි එක විතරක් චේන්ජ් වෙන්න ගනි මං හිතන විදිහට ලොකු අප්ඩේට් එකක් නැතුව. ඔය ඉතින් කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ, ෂෙයා වෙන්න ඕනේ, channel එක subscribe වෙන්න ඕනේ. හැබැයි හෙන ලස්සනයි කියලා දාලා දෙනවා. හැබැයි හෙන ලස්සනයිලු. හරි මේ මං costume pack එක download කරලා නැහැ ඊතුරු set එකේ. අර කලින් තිබ්බ අප්ඩේට් එකේ ඔක්කොම ටික තිබ්බට මේකේ නෑනේ. මේක දැන් මං දාගත්තෙත්. කවි 0.1 ඉන්නවා, යොමාල් ඉන්නවා, AZF කළුවා ඉන්නවා, මෝමෝ ඉන්නවා, ස්මෝකි සිෂු ඒත් එකම බාසු. කොල්ලෝ ටික අප්ඩේට් කරලා නේද? කොල්ලෝ ටික මාර විදිහට අප්ඩේට් කරලා මටත් හිතුණා ඩිසෙම්බර් අල්ලලා වගේ. මේ සෝන දාලා තියෙන මෙසේජ් එක බා. ඔන්න ෂුවර් නැත්තම් කියලා දාලාට මේ බලහන්කෝ කියන කතාව. මං කොහෙවත් කිව්වේ නැහැ ෂුවර් නැහැ කියලා. ලේකරණියන් එහා පැත්තෙන් ඩබලක් ඉවරයි අර රණියා දැන් ආවේ මම හිතන්නේ. ඕ අපි අර මැක්ස් කියන ඔප්ෂන් එක දාලා බලමු. අපි අර මැක්ස් කියන ග්‍රැෆික් වල මැක්ස් කියලා ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා මචන් දැන් මේ PC version වලට. ඒ කිට් එකක් දුන්නේ නෑ. ඒ කිට් එක දුන්නා නෑ මේල් කියලා දාලා දෙන මොකක්? ඔය ඉතින් කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ ඉතින් කට්ටිය යන්න සපෝට් එකක් දෙන්න ලයික් කරලා channel එක සබස්ක්‍රයිබ් කරමු. කුඩු නෝනා කියලා දාලා දෙන්න. කුඩු නෝනෙත් තමයි ඇත්ත. ලයික් කරගෙන දැන් නම් ස්ටේබල් කනෙක්ෂන් පොඩ්ඩක් ස්ටේබල් වුණා. අර ආපු ගමන් බන් ඩවුන්ලෝඩ් වෙන්න ගත්ත 60 හුටාමාරම. එතන ආපු ගමන් ඩවුන්ලෝඩ් වෙන්න ගත්ත බන් 60 හුටාමාරම. හරි නේද? දැන් හරි නේද? දැන් කේස් එකක් නැහැ නේද කට්ටියට? පොඩ්ඩක් ලයිව් එකේ ක්වොලිටි එකත් හරියයි තව ටිකකින්. බලන්න සෙට් එක ලයික් කරමු. උදේ ලයිව් එකට සබ් එකක් දෙමු. මේල් කිට් එක දුන්නා. ඉතින් දුන්නද? පාලෙන්න බඩගිනි කියලා දාලා තියෙනවා. හරි එතක කවි 0. හරි ටික ඉන්නවා රණියලා උන් සෙට් එකම ඇවිල්ලා මේ. ඔව් උඹලා කිව්වා වගේ මේ Google Play beta version එක උන්ගේ මරලා නැහැ මරලා නැහැ නෙමේ. පත්ද අනේ මූණම් මේ මොබයිල්ද මන්දරේ? මොබයිල් ඩයල් යන්නේ. මේ අර ඇහැ දාගෙන කරපු ඌ ගහන්නේ. දැන් උඹලා කියන විදිහට Google Play beta version එක නැද්ද දැන් අප්ඩේට් එකේ? දැන් අප්ඩේට් එකෙන් පස්සේ නැද්ද? හදින් දැන් නැද්ද මේ Google Play beta එක? guys ෂෙයා පාරක් දාන්න පැන්ඩා යන්න ගිහින් ෂෙයා පාරක් දාන්න කට්ටිය ෂෙයා පාරක් දාමු. වාසුදේව නානායක්කාර කට්ටියම ෂෙයා කරන්න boys. බීටා එක ඇති නේද මන් නම් දන්නේ නැහැ කියලා දාතන උඹලා මොනවද දන්නේ? උඹලා කියන්නේ නම් උඹලා ටීපයි රොස්ටාර්ලා කියලානේ. මේක දන්නේ නැහැ තාම. බලයින සෙට් එක ලයික් කරමු. අලුත් අප්ඩේට් එක මොකක්ද කියලා බලමු. අපි හිමින් සීරුවේ ඔය කවි 0.1 එක සෙට් එක තමයි අපෙන් ගේමක් කියලා 4-2 කෑවි කියලා දාන්න. මූ OTM එකෙක්ද? OTM එකෙක්ද නෑනේ. අනේ ඌ ගිල්ඩ් එකකවත් නෑ. එදා කොහොම හරි අපි කස්ටම් එකක් ගගහද්දී OTM එකෙක් අය ආවා. මොංගොම සීන් එකක් මට මතකයි. කො හුදේ ලයිව් එකට සපෝට් එකක් දෙමු. උදේ ලයිව් එකට සබ් එකක් දෙමු. ඉතින් කට්ටිය ලයික් 50 කරමු. ලයික් 50 easy. ඔය ඉතින් කොල්ලෝ ටික ලයික් 50 කරලා දාමු පෙන්ස්. කොල්ලෝ කේලෝ සෙට් එක ලයික් 50 කරමු. ෂෙයා පාරක් දාන්න කට්ටිය. ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. අප්ඩේට් එක අපි graphic max දාලා shadow on කරලා ඒ ටික පොඩ්ඩක් play කරලා බලමු guys. මේ live ඉද්දි නම් ගහ ගන්න බැරුයි. live නැතුව නම් අවුලක් නැහැ කොහොමත්. live ඉද්දි අපි කොයි විදිහටද බලමු graphic වල තත්ත්වේ. OBS එකටත් අදිනවනේ.
OBS එකත් අදිනවා නේද මං ඉන්නේ Windows 11 වලින් මම 11 use කරන්නේ 11 වලට අදිනවා OS එකට අදිනවා මෝමෝ කාර්යය ඉන්නවා ස්මෝකි නයිස් ඉෂු ගැම්මක් බාසු ගහගෙන යන් එතක මෝමෝ කිල් එකක් දාලා BL ස්මෝකි කිල් එකයි ඒත් එක මේ AZF කළු කිල් 7ක් දාලා තිනවා මචං නෑ Google Play beta එක බෑන් වෙලා නෑ අයින් වෙලත් නෑ මුකුත් වෙලා නෑ මේ ඉන්නේ හොඳට කට්ටිය හොඳට උන්ට කිසි දෙයක් වෙලා නෑ උඹලා දන්න කෙහෙම් මලක් නෑ ඕක බෑන් වෙන්නේ නෑ ඕක ගේම් එකෙන් අයින් වෙන්නේ නෑ මචං Google Play beta එක උන් ඉන්නවා නැත්නම් නෑ මේ ඉන්නේ නයිස් මචං රණියා සුපිරි 3-0 මැච් එක යකෝ අප්ඩේට් එකෙන් පස්සේ ගහන පළවෙනි කස්ටම් එකේම මුන් ටික කෙලිනවා නේ හොෝ ගාලා මං හිතන්නේ තාම පැනල් කාර්යෝ එන්නේ නැහැ මචං ඒ හින්දා අපිට ෂේප් එකේ ප්ලේ කරගෙන ගිය හැකි මං හිතන්නේ පැනල් කාර්යෝට තාම එන්න බෑ හරිද මං හිතන්නේ පැනල් ගහන්නේ වුණොත් දැන් පැනල් එක ඕෆ් කරගෙන ගහන්නේ මේ තාම මං හිතන්නේ මං දන්න තරමින් අප්ඩේට් එකක් එද්දි ඔන්න මෙන්න තියෙද්දි මචං පැනල් කාර්යෝ වෙන එක අඩු වෙනවා මේ සීන් එක තියෙනවා මේ පාර කොහොමද දන්නේ නැහැ නේ අටින් එයිද දන්නේ එහෙම එන්න විදිහක් නැහැ හැබැයි සාමාන්‍යයෙන් කො කට්ටියම ලයික් කරන්න ඕනේ මචං උන් අප්ඩේට් කරලා නැද්ද දන්නේ නැහැ උන් අප්ඩේට් කරොත් මං හිතන්නේ උන්ව බෑන් වෙන සීන් එකක් ඇති නැත්තම් මොකක් හරි වෙන සීන් කෝන් එකක් උන්ට දාන්න වෙනවා ඔය ඉතින් කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං ලයිව් එකේ කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ ඉතින් හොඳේ ෂෙයා පාරක් දාන්න වැඩිම කියලා මචං මේ පැත්තේ කළුවා මේ පැත්තේ මෝමෝ කෙස්සා මොකද වෙන්නේ හායි පැනල් ගහන්න බැරි කරනවා කිව්වා මේ අප්ඩේට් එකෙන් කියලා දාතන එහෙම මගුලක් නෑ බං මන්න හිතන්නේ නෑ බං ඔයාලා ඔක කවදේදන්ද මට ඕක කියන්නේ මං ඕක ලයිව් එකේම දැකලා ඇති 1600 සැරයක් ඔය ඉතින් කට්ටිය ලයික් කරන්න ඕනේ කෙස්සා ෂෙයා පාරක් දාන්න මනුග පැන්ඩා ලයිව් එකේ ඔක්කොම තප්පයක් ඕනේ මචං සෙට් නෑ නැත්තම් හරි කළුවක් ඩවුන් වෙලා ගියා රණියක් ඩවුන් කවියක් ඩවුන් තුනට මැච් එක තුනට එකක් විදිහට යන්නේ දිගටම තියෙන කස්ටම් හැබැයි ලයික් කරලා ෂෙයා වෙන්න ඕනේ channel එක subscribe කරලා ගේම් එකේ බග් එකක් තියෙනවා කියලාත් දාලා තියෙනවා බග් එකක් තියෙනවා ගේම් එකේ මොනවද තියෙන බග් මචං මොනවද තියෙන බග් මොන මගුලක් කරත් කොහොම හරි මුන් හදනවා බග් කියලාත් දාලා තියෙනවා කට්ටිය ෂෙයා පාරක් දාමුද ඔය ඉතින් කොල්ලෝ සෙට් එක ලයික් 50ට ලං කරුම් හිරුන් ලයික් 50ට ලං කරුම් මචං අපේ පැත්තේ උන්ටම ගහන්න පුළුවන් දැන් කියලාත් දාලා අපේ පැත්තේ උන්ටත් ගහන්න පුළුවන් දැන් ඉස්සුද බා එහෙම ගහන්න බෑ ට්‍රැක්ද ගහන්න බෑ ඒක කොහොම එහෙම ගහන්නේ දැන් ගරිනා සැරටම පැනල් අල්ලනවා දැන් පැනල් කාරයෙක් හිටියොත් ඊට කෙනෙක් ඉන්නවා කියලා නෝට් එකක් දාලා ඌ අයින් කරනවා කියලා දාලා තිනවා අයියයි තමයි එහෙම වෙනවනම් ලොකු දෙයක් එමයි කියලා අපිවත් බෑන්ඩ් වෙලා ගියාම නේද බා අපේ හස්ලරේ ඇවිල්ලා හස්ලර්ට ගේම් එකේ ජොයින් වෙන්න බැරි මොකක් හරි සීන් එකක් ඇවිල්ලා තිබ්බා කිව්වා ගෲප් එකේ මම දැක්කා ලයිව් එක දාන්න කලින් හස්ලරේ නැද්ද ලයිව් එකේ ෆෝන් එකේ MBC එකේ තියෙන කොයි ඉතින් කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ විමුක්ති සංකල්ප වන්නොස් හොදෙනවා ගහම්ම ඉෂා අලුත් අප්ඩේට් එකේ වෙනසක් වෙනවත් එක්කම කොල්ලෝ ටිකත් වෙනසක් වෙයි කියලා හිතෙනවා මොකද පැනල් වල බෑයින් වෙලා රියල් ප්ලේයර්ස්ලා උඩට ආවොත් ලොකු දෙයක් ෂෙයා කරමු යාළුවන්ට ෂෙයා පාරක් දාමු යාළුවන්ට ෂෙයා පාරක් දාලා සෙට් වෙන්නයි තියෙන්නේ ලයික් 40 කරමු ලයික් 40 50 කරලා දාමු මචං ලයික් 40 50 කරලා දාමු chat එක පුළුවන් බැරි නෑ මචං පුළුවන් සපෝට් එකක් දෙමු පාරක් දාන්න සික්කාවනි මිත්‍රේනේ ඊනොට රණීජීම බලහන්කො ප්ලීස් කියලා දාලා දෙනවා රණීජීම බලන්න බං ඌ මැරිලා බං මොකද්ද ඔය අහන්නේ ප්ලීස් බං කියලා දාලා දෙනවා ඌ මැරිලා එතන කළුවා දිහා බලන් ඉන්නේ මූ විතරයි ගහන්නේ මේ අනිකර මචං Google Play beta එකෙන් ගහන්නේ යා කරමු මේක මහා මොන මගුලක් බං Google Play beta එක වදිනවනේ සිරි වෙන්නම වදිනවා ඒකේ සෙන්සිටිව් වලට අනිකර ඉතින් හදන්න තියෙන ගේම් එකේ සෙටින් වලින්නේ මන් දන්නේ මේක ඩයල් එක කොහොමද ගහන්නේ කියලා මේක බ්ලූ ස්ටැක් එකට ඒක දාගෙනද කොහෙද ගහන්නේ ඉක්මනට ඉවර කරපල්ලා ඕනේ මටත් ගන්න වෙන්න ඕනේ කියලා දාලා අපි BR එකක් හදමු එකපාරම BR එකක් හදමු මචං ඒතකොට කට්ටියටම කේස් එකක් නැහැනේ
අර කොල්ලෝ ටික ඉතින් ෂෙයා පාරක් දාමු උදේ ලයිව් එකට සපෝට් එකක් දීගෙනම. මොකද කියන්නේ? ඒක නිකන් පැනල් වගේ තමයි. අයියයි තමයි. ඔබ දන්න කෙහෙම්මලන්නේ නැහැ ඔය. ඔබ දන්න කෙහෙම්මලන්නේ නැහැ ඔය. CS ගහමුකෝ කියලා දාලා දෙනවා. CSම ගහමුද? 6v6 ගහමුද එහෙනම්? එහෙනම් මම මේක 6v6 විදිහට හදන්න. වැඩේ ඉවරයි නේද? කට්ටිය වෙන්න යකෝ මේ කට්ටිය නැති මගුලක් නෙමෙයි මේ මැච් එකේ ඉන්න ලයිව් එකෙන් ආපු 8 දෙනෙක්. ලයිව් එකෙත් ඉන්න 9 දෙනෙක්. BR ගැහිය හැකි. ඔය කොල්ලෝ ටික ඉතින් ලයික් වෙන්න ඕනේ මචං. කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ BL ස්මෝකි BL එකෙන් එක කොල්ලෙක් ඇවිල්ලා සිෂු ෆයර් බාසු ඒ කරගෙන යන මේ EZF කළුවා විතරයි ගහන්නේ කිල් 11ක් දාලා බා. බලන්න සෙට් එකම සපෝට් එකක් දෙමු මචං. channel එක සකරබයිස් කරගෙන යන්න යාළුවේ. channel එක සකරබයිස් කරගෙන යන්න. ස්කෝප් දැම්මම ඩැමේජ් වැඩි වෙන ගේම් මේවා කියලා දාලා දෙනවා වෙනුම් පැනල් ගහනවා උඩින් පා වෙලා මැච් එකේ එක එකට ගහන්න AFK ඉඳියොත් තමයි ඕන ස්කෝ අඩු වෙන්නේ ලොල් කියලා දාලා තියෙනවා. ඕක මට කියන්න බෑ මොකද මං ගරීන එකේ නෙමෙයි වැඩ කරන්නේ. BR ගවුනේ අද කියලා දාලා තියෙනවා. යකෝ ඉතින් BR ඉතින් අපේ කවදත් තිවා BR කස්ටම් නම්. පොන්ජා ෂෙයා පාරක් දාමු. දැන් සෙට් වෙලා ඉන්න කට්ටියම ලයිව් එකේ බලන් ඉන්න ඔක්කොම ටික ලයික් කරමුද මචං? කට්ටිය ලයික් කරලා ෂෙයා කරමුද? channel එක සකරබයිස් පාරක් දාන්න කලින්ම කළුවා දැම්ම නේද ෂොට් එක. ඔයාලා කියන වගේ Google Play beta එකට නම් කිසි දෙයක් වෙලා නැහැ යාළුවනේ. ඔයාලා කියන විදිහට. ඊළඟ මැච් එකේ රනී ඒජීම බලන්නකෝ බං කියලා දාලා දෙනවා. රනී ඒජීම්ගේ මොනවද බලන්න ඕනේ දැන්? කියන්න බලන්න රනී ඒජීම්ගේ මොනවද බලන්න ඕනේ අපි? ෂෙයා පාරක් දාමු ෂෙයා පාරක් දාමු. කට්ටියම ෂෙයා පාරක් දාමු. ලයික් 50 කරමු මචං. chat එකේ කොල්ලෝ ටික ලයික් 50 කර හැකි. මොකද සෙට් එක ලයික් 50 කරන්න සපෝට් එකක් දුන්න හැකි මචං. බැරි නෑ. බෑ කියලා බෑ. බෑ කියලා බෑ. රණී ඒජම් කියන එක මේ මුන් යාළුවන්ටත් ගහනවා තමයිනේ. හරි මන් දැක්ක මචං ඒ සීන් එක මන් දැක්ක හොඳේ. මේ ඉන්න දැන් අපේ උන්ටත් ගහිය හැකි බොයිස්. මේ මං ඔප්ෂන් එකක්වත් එඩිට් කරේ නෑ යාළුවන්ටත් දැන් වෙඩි තිබ්බ හැකි. දැන් මොකක් හරි තරහක් තිබ්බොත් මචං උටත් ගහලා දැම්ම හැකි අපිට. ඒක තමයි උඹට කිව්වේ කියලා දාලා අඩෝ මං ඔප්ෂන් එකක් වෙනස් කරෙත් නෑ. බග් එකක් බං කියලා දාලා. ඒක බග් එකක්ද නැත්නම් දාපු අප්ඩේට් එකේ අලුතද? එහෙමයි මොකෙට් හරි මල වැන්ලා ඉතින් ටීම්මේට්වත් මැරිය හැකි එහෙනම්. මේ තියෙන තරහකාර මොංගල් ඩයල් එහෙම හිටියොත් එහෙම මැච් එකේ බං ඉන්න ඔක්කොම 70 පුරුත් ඌ මරලා දායි. එපා වෙනවා කියලා දා. කොහොම ගහන්නේ උන්ගේ හෙට වෙද්දි බෑන්ඩ්ලා තිබ්බහම කට්ටි ෂෙයා පාරක් දාමු මචං. ඕ කොල්ලෝ සෙට් එක ලයික් 50 කරුම් 50 ඊසි මචං 50 ඊසි. උරු කරන්න එපා ගරීන එකේ වැඩ කරන උඹ කියලා දාලා දෙනවා. උඹලා 100 වැඩ කරන්නේ. අවියන් බාසු ගහගෙන යන දැන් ඉතින් ටීම් ගහලා ඉවරයි කියලා දාලා දෙනවා. ඔය ටීම් මෙවුන් එක්ක යන්න එපා. මොකක් හරි තරහක් තිබ්බොත් එහෙම තොපිට කෙලිය ඕකුන් අල්ලගෙන. කට්ටි ෂෙයා කරන්න chat එකේ කොල්ලෝ ටික. හායි බන් දේශාන් මං වර මැසේජ් එක දැම්ම අවුලක් නෑ නේද? ඉන්න වෙන්නේ නෑ guys ඉන්න වෙන්නේ. මං කිව්වනේ මොකක් හරි සෙට් වෙනවා කියලා මරාලයක්. ඔය වගේ දවස් වලටමයි මට සෙට් වෙන්නේ. ඒකමයි මට තියෙන අප්පිරියාවම. මං හිතාගත්ත හෙට ඒ කියන්නේ ඊයේ මං හිතාගත්ත ඊයේම හරි අද සීන් එකක් හරි තමා කිය. සෙට් එක ලයික් කරන්න ඕනේ මයිෂා. ලයිව් එකේ කොල්ලෝ සෙට් එක ලයික් කරන්න ඕනේ. කට්ටි සපෝට් එකක් දෙමු. chat එකේ කොල්ලෝ ටික සපෝට් එකක් දෙමු මයිෂා. කිල් පැන්නුවොත් අඩුම තමයි හෙල්. හරියන්නේ නැද්ද? මේක හරියන්නේ නැද්ද? දැන් හරි ගියා මචං. දැන් හරි ගියා.
දැන් හරිය දැන් හරි රීකනෙට් පාරක් දාමු. හරි වගේ. හරි වගේ. නෑ මොකක් හරි සීන් එකක් තියෙනවා මේ රවුටර් එකෙත් මොකක් හරි කේස් එකක් වුණා. අප්ඩේට් එකක් තාතල් දෙනවනේ ඉතින්. මේ මොකක් හරි සීන් එකක් තියෙනවා අන්නරු ගරීනට කෝල් කරනවා කියලා දාසෙනවා. මේ මේ ගරීනකට කෝල් කරා මචං මේ වැඩේ හරියන්නේ නැහැ. මම පොඩි අවුලක් නැහැ මම ඒක හදලා දෙන්නම් කිව්වා ගරීනගෙන් කෝල් කරාම මචං. ගරීනගෙන් කෝල් කරාම මේක මම හදලා දෙන්නම් කිව්වා. පොඩ්ඩක් ඉන්න බලන්න. පොඩ්ඩක් ඉන්න මැක්ස් එක ඔන් කරලා මේ ටික දාලා දැන් දාලා අද ෆෝන් එක පුපුරවනවා මචං. මේ මොකද්ද මේ කනෙක්ෂන් ඉෂුව එක බයි එකපාරට ආපු කනෙක්ෂන් ඉෂුව එක මොකද්ද යාළුවනේ? what the hell yo what the hell අර කනෙක්ෂන් ඉෂුව එකක් නේ බං එන්නේ. පොඩ්ඩක් ඉන්න guys පොඩ්ඩක් ඉන්න අපි ගේම් එකෙන් බැක් වෙලා ගේම් එකට එමු. ගේම් එකෙන් බැක් වෙලා යමු මචං. පොඩ්ඩක් ඉන්න. ඊළඟ කස්ටම් එක ගහමු. පොඩ්ඩක් ඉන්න ගේම් එකෙන් බැක් වෙලා යමු බලන්න. ගරීනකට කෝල් එකක් දුන්නා මචං හරියයිද කියලා බලමු. ගරීනකට කෝල් එකක් දුන්නා අපි ග්‍රැෆික් ටිකක් වැඩි කරා. කට්ටිම ෂෙයා පාරක් දාමුද? හරි මාව රීකනෙටුත් වෙයි වගේ. කස්ටම් එකට මාව රීකනෙටුත් කරයි වගේ. what the scene එක? කස්ටම් එකක් ඇත්තෙත් නැහැ බං. කස්ටම් එකේ එකම ඇත්තෙත් නැහැ. මොනවාද මේ වෙන්නේ ගේම් අරු තව ටිකෙන්. ඊට එමියුලේටර් එක ක්ලෝස් වෙන්නේ මේ තාම ඩවුන්ලෝඩින්. මේක විශාල කරදරයක් ඈ. බලමු ග්‍රැෆික් නම් මැක්ස් දැම්මා. ග්‍රැෆික් තියෙන මැක්ස් එකටම දැම්මා මචං. ග්‍රැෆික් මැක්ස්ම දාලා තියෙන්නේ. බලමු ස්පීඩ් දි කොයි වගේ වෙනසක්වත් තියෙයිද කියලා. ඉමෝට් එක උත්තාව. වෙන් ආව ඉමෝට් එකක්ද? කට්ටිම ෂෙයා කරමු. කට්ටිම ෂෙයා පාරක් දාමු මචං. ලයිව් ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. දැන් හරි ගියා. මේම් බම් බග් වෙලාද මෙච්චර කොයින් ආවේ කොහෙන්ද මට? මේ ගේම් එක බග් ලෝකයක් වෙලාද මන්ද මෙව එක්ස්චේන්ජ් කර හැකිනේ පට්ට විදිහට. මේ මෙව එක්ස්චේන්ජ් කර හැකිනේ බා. මේ හින ගොඩක් තියෙනවනේ බා. මොනවාද මේ? මේ බග් වෙලාද? මෙච්චර කොහෙන්ද බං කොයින් ආවේ ටෝකන්? බුයා පාස් එක දාලා කියලා දාලා දෙනවා. බුයා පාස් දාපු මකුලක් නැහැ. තාම බුයා පාස් එකක් ඇවිල්ලත් නැහැ. මේ මොනවාද මේ? මේ හැමර් එකෙන් මොනවාද වෙන්නේ? නෑ අපිටත් tie මොනවාද මේ හැමර් එකෙන් වෙන්නේ කියලා අහන්නේ. එක්ස්චේන්ජ් ටෝකන්. මේ ගරීන එක ට්‍රැක පන්න නොයිදගෙන අද. new load out. මේ අලුත් load out scene එකක් බං. ඊයේ මොංගලයෝ ටික දැන් වෙනදා වගේ නෑ load out. මේ දැන් තියෙන්නේ හැමර් ඒවා බං මේ load out set එකක් තියෙන්නේ කියෝ පල්ලා වෙව්වා. ඔයාලගේ ට්‍රැක පණී නැත්තම්. අලුත් load out එකනේ. යෙමුත් ඇවිල්ලා මේන් බං
අර ඩයමන්ඩ් සීන් එක ආයි ඇවිල්ලානේ. ලයිව් එකේ කට්ටිය. ආයි අර ඩයමන්ඩ් සීන් එක ඇවිල්ලානේ. කට්ටිය ප්ලේ කරහල්ලා පුළුවන් වෙලාවක. ජෙම් වලින් මොන හරි ගන්න පුළුවන් ඒ ඕගොල්ලන්ට. අර පින්ක් ඩයමන්ඩ් වගේ සීන් එකක් ඇවිල්ලා ආපු. පින්ක් ඩයමන්ඩ් නේද ඒ දවස්වල ආවේ? මතක නැහැ. ඒ සීන් එක ආයි ඇවිල්ලා මචං ඒ සීන් එක ආයි ඇවිල්ලා. අර නේද අපි කස්ටම් වලට යා. හිට් එක පහරක් නේ. හිට් එකයි කොණ්ඩේ නම් මරුවා. අලුත් ජෙම් වලින් අර සීන් කෝන් එක ඇවිල්ලා මචං අලුත් ජෙම් වලින් අර කරන සීන් එක ඇවිල්ලා. ඒක පොඩ්ඩක් ඔයාලා බලලා කරගන්න. බලලා කරගන්නයි තියෙන්නේ. කට්ටියම ෂෙයා කරමු. ඔන්න හදනවා මචං ඊළඟ කස්ටම් එක පාස්වර්ඩ් එක ඉතින් එකනේ. ඔය බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ. තාමත් channel එක සබස්ක්‍රයිබ් කරලා නැත්තම්. channel එක සබස්ක්‍රයිබ් කරලා මේ පැත්තට සෙට් වෙමු 6v6 එකක් ගහමු. 6v6 එකක් ගහමු. රවුන්ඩ් 11යි මේ මාර විදිහට වෙනස් ඈ දැන්. ජම්ප් එක වෙනස් කරේ. අන්ලිමිටඩ් එයාර් ඩ්‍රොප් ඕනේ හෙඩ්ෂොට් දාලා. මේ ප්‍රීසෙට් එක සේව් කරගමුනේ. මේ ප්‍රීසෙට් එක සේව් පාරක් ගමු. කැරක්ටර් ස්කිල් මේ ටික හරි. හරි නේද? කට්ටිය ජොයින් මේ අර තොම්සන් එකේ X එක දාලා ගහමුද පොඩ්ඩක්? නෑ ඕනේ. තොම්සන් X එකක් තියෙනවා යාළුවනේ. තව ඔයාලා මොනවද දන්න අප්ඩේට්ස් කියන්න බලන්න. ඔයාලා දන්න අප්ඩේට්ස් සහ ඔයාලා දැනගෙන ඉන්න අප්ඩේට්ස්. තව මොනවද ඇවිල්ලා තියෙන්නේ? අය චුටියක් දාමු. අය චුටියයි අලුත් ගන්න එක අපි තව මොනවද අලුත් ගන්න බා? මොකක් හරි අලුත් ගන්නයක් ඇවිල්ලා තියෙනවා කිව්වා. මොකක්ද ඒ ගන්න එකේ නම කියන්න මට පොඩ්ඩක්. ඒකවත් මැච් එකට තුලට දාන්න. 180ක් දාමු අපි. M82B MP40 ඕනේ මචං. පාස්වර්ඩ් එක කියන්නේ ග්‍රනේඩ් ඩෝන්. බෝල් විතරක් තිබ්බම හොඳට ඕම ඇති. රිපෙයාර් කිට් හරි. කට්ටියම ෂෙයා කරන්න. හරි නේද? පාස්වර්ඩ් එක සේව් පාරක් දාමු. රීසෙට් එක මම සේව් කරගත්තා. කට්ටිය එන්න මචං කට්ටිය එන්න 166යි 381 වැඩේ ලේසියි වා. දැන් ID කියන්නේ පට්ට ලේසියි මොකද අප්ඩේට් එකෙන් පස්සේ ID ගාන ෂේප් 166යි 381 පාස්වර්ඩ් එක ගහලා සෙට් වෙන්න. පාස්වර්ඩ් එක ගහලා සෙට් වෙන්න මචං. කට්ටිය මෙමු 166යි 381 166යි 381 මචං පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න. එක ගහමු මයේ පොඩ්ඩේ. ඒක ක්ලෝස් කරලා යමු බලන්න වැඩේ හරියද කියලා. අම්මා ආහුට. කට්ටිය දැන් එන්න ලයික් කරලා නැති සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං ඈ. තව එන්න. හෝ. තාම් බෆර්ද? chat එක කට්ටිය තාම් බෆර් එකක් යනවද නෑ නේද? තව ටිකක් අඩු කරමු නේද බා. දැන් කන්න ඕනේ නෑනේ අපි. ලං කන්න ඕනේ නෑනේ කනෙක්ෂන් එක. හරි කට්ටිය මවද තව එක්කෙනෙක්ට chance එකක් තියෙනවා 166 381. 166 381 මචං කට්ටිය මෙමු. ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ලයික් කරන මචං. හරි නේද? ස්ටාර්ට් කරමු. मैच की स्टार्ट करा මම ඇලෙක්ස් කියලා දාලා තියෙනවා B-Max මොකද වෙන්නේ graphic max දැම්ම බං එහෙම වෙනසක් නෑ ඔයි graphic max දැම්මත් එහෙම වෙනසක් නෑ බං ගේම් එකේ මං අතන shadow නම් on කරපු හින්දා දැන් shadow ටික පේන්න ගත්තා එච්චරම තමයි බං ලොකු වෙනසක් නෑ max එක දැම්ම X දැන් මට එහෙම ලොකු වෙනසක් නෑ යාළුවෝ. කට්ටියම ෂෙයා කරන්න මචං ලයිව් එකේ ඉන්න සෙට් එක. කට්ටියම ලයික් කරලා ෂෙයා පාරක් දාමු. පොට්ටක් ඉන්න. ටීරන්ස්. කට්ටියම සෙට් වෙමු. chat එකේ ගොල්ලෝ ටික. කට්ටියම සෙට් වෙමු. ලයික් කරලා ෂෙයා කරලා ගමු. මගේ පින් එක කේස් ඔයි අද. ඉන්න එක නම් ලෙසරම කේස් යාළුවනේ. ඉන්න එක නම් ලෙසරම කේස් ඈ. අන්න කොහෙන් ගෙනාවු පින් එකක්ද කියලා. බලයින් සෙට් එක ලයික් 50 කරමු. සුබෝද B-Max
යාළුවන්ට ෂෙයා පාරක් දාමු මචං යාළුවන්ට ෂෙයා පාරක් දාමු කනෙක්ෂන් එක හරියයි කනෙක්ෂන් එක හරියයි තව පොඩ්ඩක් කියලා බලමු මේ රවුටර් එක රීස්ටාර්ට් කරා නම් හරියනවා ඕක රවුටර් එක රීස්ටාර්ට් කරා නම් හරියනවා ලොවෙත් ෂෙයා කරමු කට්ටි ෂෙයා පාරක් දාමු නයිස් දුටු ගැමුණු on fire යොමාල් ප්ලේ කරගෙන යන් ඉෂුවා ගහගෙන යන් වලිය තියෙනවා හොඳට මෙතා කොල්ලෝ දන ගන්නවා FX රොබිනුත් දන ගන්නවා මචං හරි ඔක්කොම වාස් වෙලා ගියා මැච් එකකට බින්දුවයි මුන්ගේ ලෝඩ් අවුට් සෙට් එකම පෙන්නනවා මචං මෙතන ගත්තට පස්සේ ලෝඩ් අවුට් සෙට් එකත් පෙන්නනවා එතනනේ හොඳයි කැත අප්ඩේට් එක මචං හොඳයි අවුලක් නැහැ කැතයි ෂෙයා පාරක් දාන්න කට්ටි ෂෙයා පාරක් දාන්න කී ෆ්‍රේම් එක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරමු लाइक करो शेयर करो सब्सक्राइब करो बॉयज और पिन करना मैसेज दांडू पिन करना मैसेज නැද්ද පින් කරලත් නැද්ද ආ මම මොකක් හරි පින් කරා වගේ මතකයි නේ ඉක්ුඩට ගිහිල්ලානේ මැච් එකේ දුටු ගැමුණු තමයි වැඩිම කිලර් නේ FX රොබිනා ඉන්නවා මේ පැත්තෙන් චිකන් එලයිට් කාරෙක් චිකනා මං හිතුවා ග්‍රැෆික් මැක්ස් දැම්මම බා මුන්ගේ ෂැඩෝ එකත් පෙන්නයි කියලා ප්ලේයර්ස් ලගේ ෂැඩෝ එක වැටෙන්නේ නැහැ බා වැඩක් නැහැ ෂෙයා කරන්න කට්ටියම ෂෙයා කරන්න අයියෝ මොකද්ද බම් මේ කනෙක්ෂන් ලයිව් එකේ බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් කරමු वीक කියහන්කෝ 16450 මචං කට්ටියම ෂෙයා කරන්න ලයිව් එකේ ඉන්න සෙට් එකම ලයික් කරලා ෂෙයා කරලා channel එක සබස්ක්‍රයිබ් පාරක් තාමු කාලා ඉන්නේ මචං කාලා ඉන්නේ ඩ්‍රෝන් වලින් කියලා දාලා තියෙනවා ඩ්‍රෝන් වලින් ඩ්‍රෝන් එකක් දරග අර ලෝඩ් අවුට් එක ඩ්‍රෝන් නැද්ද මේක ඩ්‍රෝන් වලින් හීලින් ඩ්‍රෝන් නැද්ද ඒක හීලින් ඩ්‍රෝන් රොබෝ කෙනෙක්ද ඔය සීන් එක මොකක් හරි ගේම් එකක් තිබ්බද මන්ද අප්ඩේට් එක හොඳයිද ගන්න දෙයක් නැහැ මචං ඔය ගේම් එක ගහන්න එපා උඹලා ගේම් එක දාගන්න අප්ඩේට් එක අවුලක් නැහැ මචං අලුත් ලෝඩ් අවුට් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා දැන් ඕගොල්ලන්ට බොන් ෆයර් සීන් එක නැහැ දැන් අර ගිනිමෙල සීන් එක නෑ මචං දැන් තාක්ෂණික සීන් එකට බහලා තියෙන්නේ දැන් ගින්දර යුගයක් නෙමෙයි තියෙන්නේ ගිනිමෙල ගහලා හීල් වෙන යුගයක් නෙමෙයි දැන් තියෙන්නේ දැන් කිලිම තාක්ෂණයේ දියුණුයි රොබෝලා ඉන්නේ දැන් පට්ටි ෂෙයා පාරක් දාන්න ලැග් නැද්ද ඒක ලැග් වෙන උන්ගෙන් අහපල්ලා මචං ඒක ලැග් වෙන උන්ගෙන් අහගන්න ලැග් නැති සීන් එක පොඩ්ඩක් ලෝ ඩිවයිස් එකක් එක try කරලා බලන්න කෙනෙක් ඉන්නවා නම් ඒකට රිප්ලයි එකක් දාන්න ලෝ ඩිවයිස් වල තත්ත්වය කොහමද ලෝ ඩිවයිස් වල තත්ත්වය කොහොමද තාම 2GB ලයින් එකක් ගහන්න පුළුවන්ද chat එක ලුත් අප්ඩේට් එක 2GB තාම ලයින් එකක් ගහිය හැකිද කට්ටිය කියන්න බලන්න ඔය ඉතින් කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ ලයිව් එකේ කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං chat එක ඕකෝ ඔහොම නම් බෑ ලයික් කරපල්ලා ෂෙයා කරහල්ලා ෆින් thank you කමන්නේ මං කටක් කවන්නම් මං ගෙදර ඉස්සරහා ඉන්නේ කියලා දාලා තිනවා ගේ ඉස්සරහා උඹ ඇවිල්ලා ඉන්නවා බත් කට කවර් කවන්න තව කස්ටම් ගන්නවද yes දිගටම තියෙන කස්ටම් මචං දිගටම තියෙන කස්ටම් හොඳේ ලයිව් එකේ කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ ඉතින් සෙට් ලයින් හැමෝම ලයික් වෙන්න ඕනේ මේ කනෙක්ෂන් එකක් එනවා බං එකපාරට මම මේක කල්පනා කරේ බෑ වගේ ස්පේස් යනවා ටිකක් අනේ මොකද බැරි දැන් ගහලා පෙන්නන්නද තාම 2GB පුළුවන් තාම 2GB ප්ලේ කර හැකි කේස් යන්නේ තාම අප්ඩේට් එකේ 2GB ප්ලේස් ලට ප්ලේ කර හැකි හැබැයි ස්මූත් ග්‍රැෆික් දාලා ඔප්ටිමයිස් කියන ටික් එක ඔන් කරලා මේ ඔයාලා මචං ප්ලේ කරන්න හැබැයි ඔයාලට කොස්ටියුම් පැක් නම් දාන්න වෙන්නේ නැහැ ගොඩක් සමහරුන්ගේ 2GB කිව්වට ස්ටෝරේජ් මදිනේ දොර ඇරපන් මං ගෙදර ඉස්සරහා ඉන්නේ දොරවල් වහලා නැහැ මචං දොරවල් කොයි විලෙත් ඇරලා තියෙන්නේ ඒ හින්දා උඹ බොරුවක් කියන්නේ කියලා මං දන්නවා
බජට් ටූල් එකේ මොනවා හරි බයි කරොත් තාම ප්‍රොමෝ කෝඩ් එක තියෙනවද? ඇති. අහලා බලන්න. අහලා බලන්න. කට්ටි ෂෙයා පාරක් දාන්න. කට්ටි ෂෙයා පාරක් දාන්න මචං. ලයිව් ඉන්න සෙට් එක. මගෙන් යනවා නම් chance එකක් ඇති තාම. තාම ඇති මචං. තාම ඇති. කට්ටි ෂෙයා කරගෙන යන්න. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න ගහපිය. ඒ දේ දැනගත්තේ මගෙන් නම් මගේ නම කියලා යන්න. එච්චරයි. සරලයි. ඒ දේ දැනගත්තේ මගෙන් නම් 2GB කලින්ට වඩා ඩිංගිත්තල් ලැග් කියලා දාලා තියෙනවා. ඩිංගිත්තල් ලැග් වෙනවලු 2GB. ඒක වෙන්න පුළුවන්. ලැග් නැති වෙන්න විදියක් නැහැ නේ. ලැග් වෙන්න ඕනේ පොතේ හැටියට. අඩෝ එහෙනම් වැරදි ගෙදරක ඉන්නේ බක්කටක් කවන්නද? ඔය මට බත් කටවල් කවන්න ෆිනත් ඉන්නවා. ඔබලා එන්න ඕනේ නැහැ අමුතෙන් කවන්න. ඉන්නේ ෆිනුත් ඉන්නවා. ඕ ලයිව් එකේ බලන් ඉන්න කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. chat එකේ කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ. මේ මොකද්ද බං අද කනෙක්ෂන් එක මම රවුටර් එක රීස්ටාර්ට් කරන්නද දැන්. මට හිතෙනවා රවුටර් එකේ කේස් එකක් කියලා. ලයිව් එකේ අයිත් දන්නේ නැහැ ඔයි. ඒ කියන්නේ කේස් එක. ලයිව් එකේ අයිත් දන්නේ නැහැ නේ රීස්ටාර්ට් පාරක් ඇහුවා. මම try කරලා බලන්නන්නේ. රවුටර් එක රීස්ටාර්ට් පාරක් අල්ලලා බලමුනේ. chat එක. ලයිව් එකේ සෙට් එක ලයික් කරමු. ලයිව් එකේ සෙට් එක ලයික් කරමු මචං. කට්ටි ෂෙයා පාරක් දාමු. පොඩ්ඩක් ඉන්න රවුටර් එක රීස්ටාර්ට් පාරක් අල්ලලා බලමු. නෙට් රීකනෙක්ට් සක්සස්ෆුල්. අවුලක් නැහැ අවුලක් නැහැ. රීකනෙක්ට් සක්සස්ෆුල් වුණා මචං. රීකනෙක්ට් වුණා. yes yes boy yes රීකනෙක්ට් වුණා මචං. රීකනෙක්ට් වුණා. ඔප්ටිමයිස් ටික් එක දාන්නේ කොහොමද? ඔයාලා ග්‍රැෆික් සෙටින් වලට යන්න. ඒ කියන්නේ ගේම් එකේ ඩිස්ප්ලේ සෙටින් වලට ගිහින් එතන ඔප්ටිමයිස් ටික් එක ඇති. ඒක ඕන් කරන්න මචං. එහෙම එකක් පෙන්නන්න නැත්තම් කරන්න දෙයක් නැහැ. එහෙම පෙන්නනවා සාමාන්‍යයෙන්. දැන් අප්ඩේට් එකෙන් පස්සේ ඒ සීන් එක එන්න ඕනේ කට්ටියට. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. ඒ අර ගෙදර මිනිස්සයා ඇමිලියා කරන් ආවා කියලා දාලා තියෙනවා දුවපන්. පිටිපස්ස හැරෙන්න නැතුව කෙලින්ම දුවපන්. i5 4th gen වලින් ස්ට්‍රීමින් FF ගහන්න පුළුවන්ද? එහෙමයි වාගා ප්‍රොසෙසර් එක තිබ්බ පළියට බෑ මචං. මේ අයියේ සබම වීරයෙක්. අයියා නම් සැබෑම වීරයෙක් කියලා දාලා තියෙනවා. මං ගැලෙව්වා මගේම කට්ට. කට්ටි ෂෙයා පාරක් දාන්න මචං. කට්ටි ෂෙයා පාරක් දාන්න. මම ගැලෙව්වා මගේම කට්ට. ඔලු කට්ට. ඉදාගෝ ඒ තව ටික දවසයි ස්පෑම් පාරක් යවනවා. ස්පෑම් පාරක් යවන එක යවනවා ඈ. ස්පෑම් පාරක් යවන එක යවනවා. මේ මූව ස්විච් වෙන්න බෑනේ ආ හරි ගියා. ගැලෙව්වා මගේම කට්ට. ගත්තා මගේ එක කට්ට. කට්ටි ෂෙයා කරගෙන යා. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා දාන්න. කට්ටි ලයික් කරමු මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරමු. ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. ලයික් කරලා ෂෙයා පාරක් දාමු. කවි ෂෙයා පාරක් දාමු. අරු කලසන දන්නේ කියලා දාමු. අනේ මේ අවදානේ දෝනේ. එතන ඉෂුවා. කිල් පහක් දාලා මචං නෙතා කිල් දෙකයි. ඊළඟට ගහන කස්ටම් එක කියන ලයිව් එකේ කට්ටිය ඔක්කොම ස්මෝකි කිල් එකක් දාලා මචං. එතන රොබිනා කිල් දෙකයි. අචිර කිල් කීයක් දාලාද මචං? අචිරයා කිල් දෙකක් දාලා සෝරෝත් කිල් පහක් දාලා වාසීනේ. ඔයි සෝරා නම් නෑ හැබැයි. දුටු ගැමුණු. ඔයාලගේ දුටු ගැමුණු ඉන්නවා. ඔයාලගේ දුටු ගැමුණු පුතා ඉන්නවා. අවදානෙ දියන්. අවදානෙ දෙන්නේ නෑඩෝ. පුළුවන් දෙයක් කරපන්. අවදානෙ දෙන්නේ නැහැ. පුළුවන් දෙයක් කරපන්. අවදානෙ පුළුවන් නම් අරන් පෙන්නපන්. අරගන්නත් පුළුවන් ඉතින්. මම හැම එකගේම chat කියවනවනේ මචං කොහොම. අඩෝ බලන් ඉන්න සෙට් එක තරහ නැතුව ලයික් කරලා මචං. කොල්ල සෙට් එක ලයික් කරමු මචං. අකර බයිස් පාරක් දාලා ලයික් කරලා ගන්න ඕනේ. GG පුතේ උඹ නම් GG. ටක් ඉදහල්ලා මචං මෙතෙන්ට මියුසික් එක දා ගන්නවද උනානේ මට යාළුවනේ මට මෙතෙන්ට මියුසික් එක ඇඩ් කරගන්න බැරුව ගියා යාළුවනේ. ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන්න. ස්ටේට්මන්ට් ඉස්සකෝ ෂෙයා කරන්න ලයිව් එකේ කට්ටිය ෂෙයා පාරක් දාන්න මචං. ලයිව් එකේ සෙට් එක ෂෙයා පාරක් දාන්න. එලකිරි ලයික් කරන්න ඕනේ මචං. කට්ටිය ලයික් වෙන්න ඕනේ. chat එකේ කොල්ලෝ ටික ලයික් කරලා ෂෙයා පාරක් දාන්න.
Dang, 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 dang. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං. ඒක සෙට් වෙනවා නේ මෙතන. වලියක් වැද්දට ඒක සෙට් වෙනවා මචං. Everything I do so instinctive and so passionate. Every word I move so descriptive like an adjective. I got a vendetta against තරු දුන්නොත් ඒක බාර නටනවා. තරු දුන්නොත් ඒක බාර නටනවා. තරු දුන්නොත් ඒක බාර නටනවා මචං. FB පැත්තේ කොල්ලෝ සෙට් එක. තරු දුන්නොත් නම් ඒක බාර නටරගෙන නටනවා. roast. I could gas, think I'm okay at last, but I don't know if that can erase all the past and the pettiness. A reflection of the emptiness, hilarious. You හරි. තරු දුන්නොත් නම් ඒක බාර නටරගෙන නටනවා මචං ඈ. දාපන් රැප් එක ලුබ් ආච්චිට ගියන් රැප් එක. රැප් එකක් දාන්න කියලා ආච්චිට කියපන්. හරි. ඒ ටික ඒ පැත්තෙන් ක්ලෝස් කරලා දැම්මා. කට්ටියම ලයික් කරගෙන යන්න මචං ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. මං කිව්වේ රවුටර් එක රීස්ටාර්ට් කරොත් හරියනවා කියලා. මට පෙන්නුවා නිකන් FB පැත්තට එන්නම් එහෙනම් කියලා දාගෙන එලකිරි කවි එලකිරි. FB පැත්තට සෙට් එකමු. FB එකේ ඉන්න සෙට් එක YT එකට එන්න. ඔය YT එවුන් ටිකක් දැන් FB එන්න හදන්නේ. මේ YT එකේ 70ක් දැන් FB පැත්තට එන්න යන්නේ. ඔය FB එකේ අපේ හොඳ කොල්ලෝ සෙට් එක. YT පැත්තට වෙලා ෂේප් එක දාලා මචං ලයික් කරාපන් කියලා දාලා දෙනවා විරාජ්. thank you. වාසියා. අඩු thank you so much තරු 10යිද 20යිද කීයද බෑ? තරු කීයක් දැම්මද කියලා පොඩ්ඩක් යටින් දාපන් ඉතින්. කට්ටියම ෂෙයා කරගෙන යන්න මචං. thank you so much. තරු කීයටද? ඔය ගාන කියහන්කො මට. තරු 50ට thank you so much ෂේනා. thank you so much. ෂේනා කියන්නේ ඉබන් ඒක උබ්බයට. පොන්ජා. තරු 25ට thank you so much. තරු ඩොනේෂන් එකක් අදුනා මචං එකපාර. අම්බෝ nice. ඒක කවි 0.1 ගහගෙන යමු මචං. කාටද නෙතාට නේ ගහන්නේ. ඔක් එකේ නෙතා 20යි. thank you so much තරු ඉස්සර. thank you කොන්ජා. එකපාර. ආඩෝ nice මචං නෙතා සුපිරි. සුපිරියක් ඈ. ලයිව් ඉන්න සෙට් එක ලයික් කරු. මේ එළිය මොකක් හරි සීන් එකක් තියෙනවා. එළිය වැඩි නිවා. කමන්නේ. කොන්ජා නෙමෙයි කියලා දාලා තිනවා. කොනා ඵලයන් පොල්ලා කියලා කියන්නේ මම ඔබට. ඔබට මම පොල්ලා කියලා කියන්නේ. කට්ටියම ෂෙයා කරමු මචං. පොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ, ෂෙයා වෙන්න ඕනේ, channel එක සබස්ක්‍රයිබ් වෙන්න ඕනේ, bell icon එක ක්ලික් වෙන්න ඕනේ. ඔහොම නම් බෑ ඉතින්. chat එක සෙට් එක ඔහොම නම් බෑ. බලන් ඉන්න සෙට් එක ලයික් කරලා, ෂෙයා කරලා, channel එක subscribe කරලා ඉන්න ඕනේ මචං. වැඩක් නැහැනේ. වැඩක් නැහැ මචං. ඔන්න මගෙනුත් කියලා දාලා දෙනවා. කෝ පේන්නේ නැහනේ. කොහෙද තියෙන්නේ? කෝ පේන්නේ නැහනේ. කෝ බලන්න. නැහනේ. කෝ නැහනේ. ෂාපාරක් දාමු. කට්ටි ෂාපාරක් දාමු මචං. කෝ නැහනේ පේන්නේ නැහනේ. ඔන්න මගෙනුත් කියලා දාලා දෙනවා. කෝ නැහනේ. කට්ටිම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං. තාම ලයිව් එක පැයක්වත් නැහැ යකෝ. කට්ටිය ලයික් කරහල්ලා ෂෙයා කරහල්ලා. සිරි වෙනවා. ස්ටුඩියෝ එක පෙන්නන්නේ නැහැ ඒ පාර බං අද. අද ස්ටුඩියෝ එක වැටෙන්නේ නැහැ කියහන්කෝ. මොකද්ද බං මේ අද කනෙක්ෂන් එකට වෙලා තියෙන්නේ. බලයින් සෙට් එක ලයික් කරමු. ඊළඟට ගහන කස්ටම් එක කියන්න මචං කට්ටියම. කට්ටියම ඊළඟට ගහන කස්ටම් එක කියමු. what is today date කියලා දාලා. මේ තියෙන්නේ. GG. කට්ටියම ලයික් කරගෙන යන්න. කට්ටියම ලයික් කරගෙන යන්න මචං. පුළුවන් බැරි නෑ. කොල්ලෝ සෙට් එකට පුළුවන්. ඔයාලට බැරි මගුලක් නෑ ඔයි. උදේ ලයිව් එක ෂෙයා කරාලා. උදේ ලයිව් එක ෂෙයා කරමු කට්ටියම. ට්වීක් එකක් හම්බුණා කියලා දාලා දෙනවා. කීයද ට්වීක් එක? 16450 නෙමෙයිද ඒ? 16450න් ගහපන්. ඒක තමයි ස්මූත්ම. ඒක තමයි බ්ලූ ස්ටැක් එකෙන් දෙන ඩිෆෝල්ට් එක සහ ස්මූත්ම එක. අඩේ ඉන්න රිවිව් එකක් ඕනේ. අඩේ ඉන්න රිවිව් එකක් ඕනේ. අඩේ ඉන්න රිවිව් එක. ඔබ කඩේ ඉන්න රිවිව් එකක් දෙන්නද මම?
මෙහෙමයි ගොබ්බ මවුස් වලට ඔය ස්මූත් එක දැනෙන්නේ නැහැ ඉතින්. ඔය මේ ඔෆිස් මවුස් වලට ඔය වගේ ස්මූත් එක දැනෙන්නේ නැහැ ඉතින්. ඒක මට කරන්න දෙයක් නැහැ. ඒව මට කරන්න දෙයක් නැහැ. ගොබ්බ මවුස් වලට ඉතින් උඹලට ස්මූත් නැතුව ඇති. අපිට කරන්න දෙයක් නැහැ ඒකට. කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. කට්ටි ෂෙයා කරගෙන යන්න. නයිස්. ඉතින් ඉෂුවා කිල් 6ක් දාලා නෙතා කිල් 7ක් එක BL ස්මෝගේ කිල් 2ක් දාලා රොබින කිල් 7යි අචිරය කිල් 4යි. තෝරෝ SL කිල් 7ක් දාලා මචං නයිස් දුටු ගැමුණු ගහපන්. ෂෙයා පාරක් දාමු. අයිවි ඉන්න සෙට් එක. ෂෙයා පාරක් දාමු. ගැම්ම ගනින්. නයිස්. අම්මෝ බම් මේකගේ 3 බුලට් නෙමෙයි 3 බුලට් එකට වඩා යනවා බජන් මේකේ. මේක නම් මුගේ 3 බුලට් එකට වඩා යනවා. උන් ගහන 3 බුලට්. මැච් එක 4-4යි. මැච් එක 4-4ක් සමාන වෙලා ගියා මචං. ලයිව් ඉන්න සෙට් එක ෂෙයා පාරක් දාන්න. කට්ටියම සපෝට් එකක් දෙමු. මේ ඇලර්ට් බොක්ස් වැඩ නේද? මට තියෙන ප්‍රශ්නේ වැඩ. බැලුවා මේ ඇලර්ට් බොක්ස් එකක් අතර නැද්ද කියලා. ඒත් එක ඉෂුවා කිල් 6ක් දාලා නෙතා කිල් 7යි ස්මෝගි කිල් 2 රොබිනා කිල් 7ක් එක අචිර සෝරෝ ගැම් SL Alex පිස් මවුස් රේස එකක් තියෙන්නේ කියලා දාලා තියෙනවා. ඊයා රේසරෙන්ද ගහන්නේ අයියෝ රේස ඊයා මං හිතුවා ටෝක් කරු විදිහට ලොජිටෙක් එකක්වත් ඇති කියලා. කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. රේසර් කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. කට්ටි ෂෙයා පාරක් දාමු. අම්මෝ නයිස්. උම්මොක්කුද පැටල් ගහන බස්ලෝ. කට්ටියම ෂෙයා පාරක් දාමු. ලොජිටෙක් සෙට් නැල්ලු. එහෙනම් ඉතින් මේ දන්නේ නැහැ එහෙනම් ඒක වගේ. වශයෙන් ඩොලර් මොකද වෙන්නේ? ඩබල් ඩොලර්. හරි එතන කවියක් ඉන්නවා මචං. නයිස් ප්ලේ කරගෙන යන්න. පොටි වැඩි. ඊයා පොඩි වෙන තරමට ලේසි. උඹලට මේ මොකේ අතට වඩා ලොකු මවුස් ඕනේද උඹලට? එහෙනම් අයන් එකකට ඕක කනෙක්ට් කරගනි. අයන් එකකට ගනි. ඒකට මෙහෙම ගහයි හැකි. මෙහෙම ගහයි හැකි මචං එතකොට. එහෙම ගහයි හැකි. අයන් එකකට ගහගනින් ඒක ලොකුවට තියනවනේ එතකොට. කට්ටි ෂෙයා කරගෙන යන්න. මගේ මොකද්ද තියෙන්නේ? මගේ නම් තියෙන්නේ අර රුපියල් 150ට තියෙන මවුස් එක මචං. මගේ නම් තියෙන්නේ අර රුපියල් 150ට 200ට තියෙන අර මවුස් එක. චූටි අර පොඩි මවුස් එක. අර රතු පාට ලයිට් එකක් විතරක් පත් වෙන මවුස් එක. අර නිල් පාට ලයිට් එකක් තියෙනවා දැන් ඒක පිච්චිලා. නිල් පාට ලයිට් එක දැන් පත් වෙන්නේ නැහැ මචං. මේ මොකද්ද ඔය group 7 කිය යන්නේ කියලා දාලා තියෙනවා. group 7 කොහෙද යන්නේ? group 7 කියලා මොකක්ද යන්නේ? කෝ කහෙද යන්නේ? කාගේද ගියේ? කාගේද group 7 කියලා ගියේ මචං? ආයි කනෙක්ෂන් එක මොකක් කරුණා? හරි ගියා. දුටු ගැමුණු කිල් 10ක් දාලා end of චන්චින් චුන්චුන් කිල් 7යි SL Alex කිල් 10ක් දාලා මචං දුටු ගැමුණු ගහගෙන යන්. කෝ බලගෙන සෙට් එක ලයික් කරන්න ඕනේ. ලයික් 100ට ලං කරමු. chat එක. ඔය ඉතින් බලාගෙන සෙට් එක ලයික් කරන්න ඕනේ, ෂෙයා වෙන්න ඕනේ. උදේ ලයිව් එකට ආවත් එක්කම අලුත් අප්ඩේට් එක නිසා කොල්ලොන්ගේ සපෝට් එක ඕනේ. මගේ එකා Realme එක කියලා දාලා දෙනවා. අංගාව තියෙන රුපියල් 150යි මවුස් එක හරිද? අපි ගාව නැහැ ඔය ලොකු මවුස් අපි ගාව නැහැ. ඉව්වට තමයි ගේමින් මවුස් කියන්නේ. ඔය Logitech, Fantech, ඔය මොනවාද Razer උඹට කියන්නේ බං ඔෆිස් මවුස් කියලා. අපි ගාවයි නියම ගේමින් එක තියෙන්නේ. අර දැන් වයිරල් යන්නේ කියලා දාලා දෙනවා group 7 කිය මන් දන්න මකුලක් නැහැ ඔයි. මට ඕනි 102 එකක් කියලා දාලා දෙනවා. ඔයාට මොනවද තියෙන විශේෂ හැකියා? nice. දුටු කැමුණුයි ඇලෙක්ස් කාර්යය තමයි මචං මැච් එක ගොඩක්ම ගහන්නේ end of කාර්යයත් එක්ක එකතු වෙලා. කිල් 13යි 8යි 11. ඉතින් යන්නේ එහා පැත්තේ නම් මචං සපෝට් එකට ගොඩක් එවුන් ඉන්නවනේ. රසායියගෙන්ද ගත්තේ. ඔව්. FX රොබිනා කිල් 9ක් දාලා මචං සෝරෝ කිල් 7යි. මේ ආතල්ලයක් දෙන්නේ නැහැ. මේක සමහර උන් ඔව්ව සීරියස් ගන්නවා බා.
පස්සේ වෙනම සීන් එක. එතන ඉෂුවා කිල් 6ක් දාලා නිතා කිල් 9, රොබිනා කිල් 9යි. තෝරෝ කිල් 7ක් දාලා මචං සුපිරි. තසාගේ මවුස් එක ඕනනම් කවුරු හරි කියන්න. තසාගේ මවුස් එක ඕනනම් කට්ටිය කියන්න අනිවාර්යෙන්. තිබ්බා ස්ටොක් වගේක් තිබ්බා මචං. ආපු ස්ටොක් වගේක් තිබ්බා. ඔබ දන්නේ නැනේ කිව්වනේ දැන් කියලාත් දාලා තිනවා. අම්බේ මේ මුන්නම් මේ 3 බුලට් ගහන්නේ නෑ බා. මුන්නම් 3 බුලට් ගහන පැත්ත පළාතකවත් නෑ. මුන්නම් පිස්සෝ බා. මුන්ට පිස්සෝ කියන්නේ මන් නිකන්ද? ඊළඟ ගහන කස්ටම් එක කියමු. ඊළඟ ගහන කස්ටම් එක කියන කට්ටිය. ණයට නම් දෙන්න බෑයිලු බා. තසාගේ මවුස් එකේ ස්ටොක් වගේක් තියෙනවා. ඒව ණයට දෙන්න බෑ ඉතින්. ඒව ණයට නම් දෙන්න බෑ මචං. මොකද්ද? උඹලා 100. TDM සසා නොහොත් යකුසා සසා. යකුසා සසා. කට්ටි ෂෙයා කරන් දාමු. කට්ටි ෂෙයා කරන් දාමු මචං ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ෂෙයා කරන්න කට්ටි ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන් දාමු. කට්ටිම ෂෙයා කරන් දාන්න. යම්ම ගන්න. යම්මත් තමයි. දුට ගැමුණු කිල් 14ක් එක FZ නෙමෙයි F7 යමාල් කිල් 6ක් දාලා මචං. ඉෂුව විතරයි ඉන්නේ බෝල් ඇතුලේ නම් ගහ ගන්න එපා කනවෑ. අර කරේ වැඩක්. අර කව සෝන් තියලා අරු කොහොම හරි මරා ගත්තා බා. ඌ මාර ඩයල් එකක් බා. හරි. ඒ දුටු ගැමුණුව ගැහුවා මචං කිල් 15 මැච් එක. මැච් එක ක්ලෝස් යාළුවනේ. ෂාපාරද්දාව. කට්ටි ෂාපාරද්දාව. මේක අප්ඩේට් වෙන එක ඉවරයක් වෙන්නේ නැහැ නේ බා. මේ අප්ඩේට් එක නවතින්නේ නැහැ නේ යාළුවනේ. මැච් එකෙන් එන සැරයක් ගන්න මේක අප්ඩේට්ස් වදිනවනේ. හරි මොකද්ද ප්ලේ කරන කස්ටම් එක කියන්න. මොකද්ද ප්ලේ කරන කස්ටම් එක chat එකේ කට්ටිය කවි බාසු. මොකද්ද ප්ලේ කරන කස්ටම් එක මචං? කට්ටිය කියමු මොකද්ද ප්ලේ කරන කස්ටම් එක කියලා. කට්ටිය කුස්ටම් එක කියන්න මොනවාද මේ ක්ලේම් වෙන්නේ බං අඩෝ. ඒ සුපිරි කිට් එකක් සෙට් වුණොත් හොඳයි. ඒ බොක්ස් එකේ මම ඕපන් කරා. ඒ බොක්ස් ටික ක්ලේම් කරමු. අපි ඒක දැන් බං. ඒ යම බොක්ස් ටික ඕපන් කරමු බලන්න. කෝ කිට් බොක්ස් සෙට් එකක් තිබ්බේ. නෑ බා. ෂර්ට් නෑ ඕයි ලොල් ඕයි. නෑ ෂර්ට් තියෙනවා. දවස් 30කට නේදකි. ඕපන් පාරක් ගහලා බලමු. නෑ ඔක්කොම එනවා බං ඉඳකි. මොකද්ද ගන්නේ රතු පාටක් ගමුනේ. අපිට රතු පාට එක තමයි ඕනේ. කට්ටිම ෂෙයා කරන්න. කට්ටිම ෂෙයා පාරක් දාන්න. දැන් කැරට්ටලේ මාරු කරගන්න එක. මේ කැරට්ටලේ මොකද දන්නේ වෙන්නේ නේ? ක්‍රයෝ මයින් cross blue shine. What the blue shine to create dreamy space where glue wall cannot deploy the enemy take. මොකද්ද මේ වෝල් එකත් එක්ක සම්බන්ධ සීන් නැද්ද? ඒක ඉතින් බලන්න තමයි බලන්න ඉන්නේ. පෙට්ටි කඩමු නෙමෙයි පොඩ්ඩයි දා. පත්ති දාගත්ත කිට් කියලා බලන්න එක. හරි කිට් එකක් නැහැ දැන් මං ගා. කිට් නම් බොරුවටනේ. ඒ යකෝ ග්‍රැෆික් මැක්ස් දැම්මහම බම් මේ අර තියෙන ස්මූත් එක නැතුව කියන්නේ බා. ස්මූත් එක නෙමෙයි. මොකද්ද ඒකට කියන්නේ බා? අර මූණේ තියෙන ෆේස් ලුක් එක කියන්නේ බම් මේ තනිකර අර නිකන් වේක් අප් එකක් දාලා වගේ. තනිකර නිකන් බම් මේ මැක්ස් කියන ග්‍රැෆික් එකට දැම්මහම බම් මේ නෑනේ කිසිම. හරි මොකද්ද ගහන කස්ටම් එක? මේ ඉවෙන්ට් වල තියෙන්නේ මයිෂා ඉවෙන්ට් වල තියෙන්නේ කට්ටිය ගන්න ඉවෙන්ට් වල තිබ්බේ මේ ෂර්ට් එක නම් කොහෙද දන්නේ නැහැ මම ගත්තා එන්නේ කොහෙට ගියාද දන්නේ නැහැ ෂර්ට් එක. යට මැත්තේනේ අඩිය මැත්තේ. ඉන්න බලන්න දවස් 30කට ආවේ. මේ තියෙන්නේ. අම්මට සිරේක සෙට් වෙනව. ඒක සෙට් බා. මේ ෂර්ට් එක වාසී ගයිස්. ෂර්ට් එක නම් සුපිරියා. අම්මට සිරේ. පොඩි ගින්දර ලුක් එකක් ආවේ. පොඩි ගින්දර ලුක් එකක් ආවා මචං. සීන් එකේ ඉන්නේ දැන්.
හරි නේද මොකද්ද ගහන්නේ? ආයේ ඒ වගේම එකක් ගහමු එහෙනම් 6v6 හැම. එහෙනම් කට්ටියම කැමතිද නැත්නම් BR එකට යවම් බලන්න BR මැච් එකේ කොහොමද වෙන්නේ කියලා වැඩි. මේ කවුරුත් කස්ටම් හදන්නෙත් නෑ බා. අපි තමයි මේ ඉත්හැවගේ කස්ටම් ගහන්න යාළුවේ. තාම කස්ටම් එකක් පෙන්වන්නෙත් නෑ. පාස්වර්ඩ් එක එකනේ එන්න BR එකක් ගහලමු. කො බලමු අපි මැච් එකක් ගිහින් බලමු එළමු බා. මැච් එකක් ගිහින් පොඩ්ඩක් බලමු කොහොමද තත්ත්වය කියලා. BR එකක් BR පිස්ටල් ක්ලාසික්. අපි ගහමු මචං මාස්ටර්මයින්ඩ් එකක් ඉස්සලා ගහලමු. එන්න මාස්ටර්මයින්ඩ් කස්ටම් එකක් යන්නේ අන්ලිමිටඩ් ඩේ ටික දැම්මා. ඒක කොහොමද තියමුනේ. කට්ටිය මෙන්නකො පාස්වර්ඩ් එක ගහලා. අපි පොඩ්ඩක් බලමු අයියෝ. කනෙක්ෂන් ගියා නේද? මම ඉන්න ගේම් එකෙන් බැක් කරලා එන්නෙනවා. ඕක තමයි එකම කේස් එක මචං. ඕක තමයි එකම කේස් එක මේ තාම මේක හැදිලා නැහැ. මට නම් ඒ සීන් එක තියෙනවා. ස්ටෙප් එක හැදුවට හැදෙන්න එතන බෆර් වෙලාම තියෙනවා. අඩෝ බලගෙන සෙට් එක ලයික් කරමු මචං. ඊ-ස්පෝර්ට් කරන අයගේ ටීම් කිට් එකේ අර ඒ ඊ-ස්පෝර්ට් කරන අයගේ ටීම් කිට් තියෙන්නේ කියලා දාලා දෙනවා. අනේ මන් දන්නේ නැහැ. අම්මෝ මන් නම් දන්නේ නැහැ. අම්මෝ මන් නම් දන්නේ නැහැ. හරි නේද? ආයි හදමු. ගේම් එක ඩවුන්ලෝඩ් වෙනින් දවසේ සීන් එක වැඩිපුරම වෙන්නේ. පැක් එක ඩවුන්ලෝඩ් වෙනවා බලන් ඉද්දි. දැන් ඇවිල්ලා බං ඒක තමයි කලින් මොකක් හරි සීන් එකක් තියෙනවා. එන්න BR සෝලෝ එකක් නේ හදනවා කිව්වේ. BR සෝලෝ එකක් හදනවා කිව්වේ. මට ඉන්වයිට් දාන්න එපා. ඔයාලා මේකට එන්න. අයි මන් දැන් ආවේ සුපුන් දිල්ෂාන් මොකද වෙන්නේ? මාස්ටර්මයින්ඩ් යන්නේ හදනවා කිව්වේ ඊ-ස්පෝර්ට් ගහන්න ඕනේ නෑනේ තාම නේද කට්ටියට. අන්ලිමිටඩ් වෝල් ඩැමේජ් දැම්ම ඩේන්ජර් සෝන් දැම්ම හය ලූට්ස් දැම්ම හරි. කට්ටිය මෙන් පාස්වර්ඩ් එක එකනේ. කට්ටිය එක ගහලා ජොයින් වෙන්නයි තියෙන්නේ. මාස්ටර්මයින්ඩ් එක 188යි 443 ID ගහන්න පට්ට ලේසි. ID ගහන්න පට්ට ලේසි මචං. මතක් කරගෙන උනත් මතකේ තියාගෙන උනත් ආව හැකි. 188යි 443 කට්ටියෙන් 188යි 443 පාස්වර්ඩ් එක යන්නේ. මාස්ටර්මයින්ඩ් බ්‍රෝ ලයිව්. කට්ටිය වෙන්න ආන් එහෙම කට්ටිය වෙන්න කේස් එකක් නැහැ හදිස්සියක් නැහැ හිමීට එන්න. PSL PL එකේ කොල්ල නැද්ද? ඉක්මනට වරෙල්ල අද හැමදාම නැහැ හැම තැනම නැහැ පැනල් වල තාම එන්නේ නැහැ මචං. ඒ හින්දා උඹලට ආතලේ ගහයි හැකි පැනල් කාර්යෝ තාම එන්නේ නැහැ ලේසියකට. එන්න කට්ටියම. පැනල් කාර්යෝ තාම ලේසියකට එන්නේ නැහැ. ඔයාලා ඇවිල්ලා ප්ලේ කරන්න මචං ආතල් එකේ පැනල් වල එන්න විදිහක් නැහැ. හරිද? රික්වෙස්ට් එක ගන්න වෝස් අකුවා කියලා දාලා තියෙනවා. කට්ටියෙන් පාස්වර්ඩ් එක 1. ප්ලේ ස්ටෝර් එකක් ඕපන් වුණා ගයිස්. ස්ටෝර් කට්ටියෙන් පාස්වර්ඩ් එක ගහලා පාස්වර්ඩ් එක ගහලා සෙට් වෙමු. පාස්වර්ඩ් එක ගහලා සෙට් වෙමු 188යි 443. සෝමි හායි good morning මොකද වෙන්නේ? ඒත් එකම සකුවගේ රික්වෙස්ට් එක මම ඇක්සෙප්ට් කරා. සකුවගේ රික්වෙස්ට් එක ගත්තා මචං. කට්ටිය එන්න ඇවිදින් ගන්න. අහිමන් සුපුන් තාරක. එහෙමයි කියලා මූ පැනල් කාරෙක් වුණාම මගේ මූණ නෝටිස් උද්දා කියන එක අයෙන්නේ නැති වෙයිද නෝටිස් උද්දා. කට්ටිය වෙන්න පාස්වර්ඩ් එක ගහලා කට්ටිය වෙන්න. කට්ටියගේ රික්වෙස්ට් එක කවියගේ රික්වෙස්ට් එක ගත්තා මොලේ. අපේ මෙයා සුපුන් තාරක අපි සුපුන් තාරක කියලා සේව් කරගමු මචං. අපි කොල්ලව සුපුන් තාරක කියලා ෂෙයා පාරක් දාමු. සුපුන් තාරක. හරි. කට්ටිය ෂෙයා පාරක් දාන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා. මාස්ටර්මයින්ඩ් එකක් යන්නේ මචං. මාස්ටර්මයින්ඩ් එකක් යන්නේ කට්ටිය සෙට් වෙමු. මාස්ටර්මයින්ඩ් එකක් යන්නේ. ෂෙයා පාරක් දාන්න කට්ටිය. ඔය ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් වෙනව නේද? සෝම්පාල
අලුත් account එක request එකක් දාන්නකෝ යාළු කියලා දාලා තියෙනවා. ඌ මේ පාර මොකද්ද ගත්ත account එක? ඔය මේ වටේ ඉන්න එක එකාගේ account අරගෙන සැරෙන් සැරේ උඹට request දාන එකමයි කරන්නේ බා. එකකින් ඉඳහන්කෝ. මේ පාර මේක කාගේද? උම්මු ෆරීනා කට්ටියම සෙට් වෙන්න. එලකිරි. request එකක් දැම්මා. මොනවාද මේකේ විශේෂතා? පරණ account එකක් නෙමෙයිනේ. AK නම් max UMP max අර වාසීනේ බා. රෝස එක තියෙනවා දෙකේ චොටියට පොළ එක තියෙනවා A94 වාසි අවුලක් නැහැ නේ. මේ මොකක් හරි නිකන් අර කලර් අප් එකේ පොඩි කේස් එකක් ගිහින් තියෙනවානේ කස්ටම් වල. ID review එකක් දියන් විශ්ුඹර දෙන්නේ ID review. ID review දෙන්නේ නැහැ ලයික් කරලා ෂෙයා කරනකම් කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා කරනකම් ID review දෙන්නේ නැහැ මචං. අම්මෝ. කට්ටිය නික්මන් කරලා ඉන්න මචං. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න ID review ඕන කට්ටිය චූටි ටයිම් එකක් දෙන්න මට. සෙට් එක ලයික් වෙන්න ඕනේ ඉතින්. හරි. අපි යන් ඊළඟ ID review එකට කට්ටිය password එක ගහලා join වෙන්න. එතකන් අපි යන් ID review එකක් දෙන්න. Sensi DRS වගේ request එක මම accept කරා කට්ටියගේම ID දාන්න. කට්ටියම share කරමු මචං. පනහයි 14යි 26යි 53යි පහ අඩෝ කුරුවරප කියලා අහුවෙන්න එපා. අනව දැනගනින් ලොල්ලා. ඒත් එක්කම අපි ඇවිල්ලා තියෙනවා විශ් ලොල්ලාගේ account එකට. මේක ඇවිල්ලා P dial එක RSL විශ් RSL එකේ පැනල් ලොල්ලාගේ guild එකේ ඉන්නේ. level 81 මචං like 40840ක් එක PRL elite master තරු 4යි. flash card වල master තරු 80ක් ගහලා AK max ඒත් එක දෙකේ shotටියට කොළ shotටියක් තියෙනවා. MP5 එකත් incubator grand prize තියෙන මචං. zombie samurai ද panther ද මොනාද අරකද මේකද ඩිෆ් ගහනි මෝඩ් ද ඕන එකක් තියෙනවා account එකේ. රුපියල් 20යි. ලම්සු තියෙමු මචං රුපියල් 20යි. රුපියල් 20යි මචං. මේ all season පැත්තට ගියොත් all season පැත්තට ගියත් එච්චර තමයි නේ. all season පැත්තට ගියත් ඒ gun set එක ඒ විදිහටම තියෙනවා මචං. අමතර gun තියෙනවා incubators වලට M41 Groza ගොඩක්ම අර එවෝ ගන් සෙට් එක තියෙනවා මචං. එවෝ ගන් සෙට් එකක්ම තියෙනවා account එකේ. ඉතින් තමයි account එකට යන්නේ. මැච් එක ස්ටාර්ට් කරන්නද? තව කට්ටියට ඕනේද? කට්ටිය මෙන්න ලයික් කළා. යා කළා ගම් මචං. 20.1 ගන්නවා කියලා දාලා දෙනවා. මොකක්? 20.1 මටත් එකක් ඕනි කියලා දාලා තියෙනවා. මොකද්ද ID එක බෑ? 99999999989 කාගේද මේ? යෝ කාගේද මේ? level 1 account එක level 1 මං හිතන විදිහට සාමාන්‍යයෙන් level 1 කියලා account එකක් තියාගන්න බෑ නේ. level 1 කියලා කවදාවත් account එකක් තියාගන්න බෑ බං. කොයි වෙලාවකම හරි අප් වෙනවනේ බං. experience එනවනේ මොන මගුල කරත් experience එන්න එපා බං. මේ මූ level 1 account එක තියාගෙන ඉන්නේ කොහොමද එහෙම? site profile එකේ මං හිතන්නේ ඔක්කොම ගන් ටිකක් තියෙනවා වගේ account එකේ නේ. top up විතරයි මං හිතන්නේ. ඒකට top up විතරයි මචං account එකේ. ඒක කොහොමද මං කරන්නේ? ඒක කොහොමද වගේ කරේ? 1 year old අඩු ආසම කිට් එකක් ෆේවරිට්. හරිනේ මම මැච් එක ස්ටාර්ට් කරනවා. කට්ටියට වෙන්න chance එක දුන්නා 180ටයි. ඔය ගරීන එකෙන් බයි කරපු අයිඩීලු. අනේ උඹ දන්න කෙහෙම් මලක් නෑ. උඹ දන්න කෙහෙම් මලක් නෑ ඔය. ගරීන එකෙන් බයි කරපු අයිඩී. කට්ටි වෙන්න පාස්වර්ඩ් එක ගහලා කෝ බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ. මොඩරේටර් account කියලා දාලා තියෙන්නේ. කොයි ඉතින් කට්ටිය එන්න පාස්වර්ඩ් එක ගහලා මාස්ටර්මයින්ඩ් එකක් ගහම දිගටම තියෙන කස්ටම් ලයිව් එක පුරාවටම channel එක subscribe වෙන්න ඕනේ. ගොඩක් වෙලා හිටිය නිසා මෙන්න කස්ටම් එක මොකක්ද දුනා. ගොඩක් වෙලා හිටිය නිසා. හරි මම මැච් එක ස්ටාර්ට් කරනවා. ඕල් ලෙවල් තියනවද? ඕක ඔයාගේ account එක නෙමෙයිනේ. ඕක පිටරට් ඩයල් එකේ account එක නේද? ඇත්ත කියන්නකෝ. කො ඔන්ලයින් එන්න බලන්න. මගේ group එකට එන්න බලන්න. ඔය මන් දාපු රික්වෙස්ට් එක accept කරලා මගේ group එකට එන්න බලන්න. ඕල් ලෙවල් තියෙනවා. හරි. එලිම මැච් එකක් දාලා මූව level 2 යවමු. වැඩි ඉවරයි. එලිම මැච් එකක් දාලා මූව level 2 යවමු. level 1 ඉඳන් 2ට යා ගන්න බැරුවද ඉන්නේ? අඩෝ BR වල මෙතනත් වෙනස් වෙලා. ඌ බම් බයි කරාලු. මටත් කියහන් කොහොම බයි කරන සීන් එක. කොහොම බයි කරන්නේ කොහොමද? කොහොම මටත් කියලා දියා. කොහොම මටත් කියලා දියල්ලා ඒ සීන් එක. ඔව් බම් බයි කරා. කොහොමද?
කොහොමද උඹ බයි කරන්නේ? ඒ කියන්නේ සකුරා හිටන් ඔක්කොම තියනවා කියලා දැන් ඔබ කියන්නේ ඕක ඇතුලේ. ඔය account එකේ සකුරා ඉඳන් හැමදේම තියනවා කියලා දැන් ඔයා කියන්නේ මට. ඩොලර් බල ගාණක් වෙනවා ඇති බං කියලා දානවා ලංකාවේ. නෑ මං අහන්නේ ඔහොම account එකක් බයි කරාම ඒගොල්ලෝ level දෙන්නේ නැහැ එහෙමද? තියෙන හැම ගන්න එකක්ම කිට් එකක්ම ස්කින් එකක්ම හැමදේම දෙනවා level විතරක් දෙන්නේ නැහැ එහෙමද? level එකයි ID එකයි ඒ දෙක දෙන්නේ නැහැ එහෙමද? පරණ. එහෙ වැඩ කරන්න එපා කියලා දාලා තියෙනවා නෑ බං අයියෝ නෑ මං අහන දෙයට උත්තරයක් දියන්. මං අහන දෙයට උත්තරයක් දියන් උන්ට මේල් එකක් දාලා බලහන්ලු. එතෙම සකීවා ඉන්නවා කවියා ඉන්නවා හිටහන් ඔන්ලයින් ඉන්න. හරි ඔන්ලයින් ඉන්නකො මැච් දාන්නේ නැහැ මම මැච් දාන්නේ නැහැ. ලෙවල් අප් වෙන්නේ නැති විදිහට මට ඉන්වයිට් එකක් දාන්නකෝ. සෙන්සියා ඉන්නවා දිනුවා ඉන්නවා බෙන්ටෙන් ඉන්නවා සූටි මැනික ඉන්නවා. මොලේ කවුද අපේ මේ සුපුන් තාරක. සුපුන් තාරක ඉන්නේ මචං අපි වැඩි දුර විස්තර බලන්න නැතුව දාමු එකපාරම ඩේන්ජර් සෝන් එකක්. ලූට් සෝන් පැත්තට දාම්මා. ඉතින් ISI එකේ තවියා සෙට් එක සනෙත් රොබින් T4X වොරි ඉන්නවා මෙතන වලියා. ගහපිය. ඒ ග්‍රැෆික් මැක්ස් දැම්මහම පොඩි ලුක් එකක් තියෙනවනේ. මැක්ස් දැම්මත් එහෙම ලුක් එකක් ඉන්නේ නැහැ තමානේ. ඒක මම ප්ලේ කරද්දි මට පෙන්නයි. ග්‍රැෆික් මැක්ස් දාලා තියන්නේ යාළුවනේ. මැක්ස් ග්‍රැෆික් දාලත් එහෙම වෙනසක් නැහැ බං. ෂැඩෝ ඕන් කරාම අර ටික පේනවනේ කොහොමත්. මැක්ස් ග්‍රැෆික් දැම්මහම බං මේකේ තියෙන අර කාටුන් ස්වභාවය තව වැඩි වුණ එකද මන් දවුනේ බං. කාටුන් ගතිය වැඩි වුණාද මන් තමයි මැක්ස් ග්‍රැෆික් දාලා. පට්ටි විෂය කරු. පට්ටි විෂය පාරක් දාමු මචං. ෂෙයා කරගෙන ලයික් කරන්න ඕනේ guys. අපි D4S Legend ගේ පැත්තෙන් යම් මචං ඊළඟ danger zone එක peak වලට දාලා කට්ටියගේ movement එකයි jump එකයි ඔක්කොම වැඩි කරමු. office එකේ ඉද්දිත් තුමේ notify එක දැක්කහම නොබල ඉන්න බැරි වුණා කියලා දාලා තියෙනවා රෂා thank you so much live අතර සෙට් වුණාට ගැම්මත් නැහැ. අලුත් update එකක් ඇවිල්ලා ඒකයි උදේ live එකක් දැම්මේ house එකේ ඉන්න බැරි වෙන scene එකක් තියෙනවා. උන්ට මේල් එකක් දාලා බලහන් කෝ දැන් අරු අහන එකට උත්තර දුන්නේ නැහනේ. නැද්ද? මේ කොල්ලා සිරාවට මේ account එකක් අරන් වගේ තමයි. පොර මොඩරේට් account එකක් හදාගෙන තමානේ. එහෙම සීන් එකක් තමයි මචං. කට්ටිය movement speed දැම්ම hanger clock tower වලටත් දාමු danger එකක්. අලුත් අප්ඩේට් එක වාසීද? chat එක කට්ටිය අලුත් අප්ඩේට් එක වලට වාසීද මචං? අලුත් අප්ඩේට් එක වාසීද? අලුත් අප්ඩේට් එකේ වෙනසක් තියෙනවද? මෙතන ඩැමේජ් ඒව ටික පොඩ්ඩක් ඔන් කරලා බලහල්ලා කට්ටිය. අලුත් දේවල් ටිකක් ඇති. මේ මෙතන ස්කිල් කූල් ඩවුන් කියලා නිව් එකක් ඇවිල්ලා දෙනවා. කට්ටිය. ඒක ස්විච් කරන්න කොහෙද තිබ්බේ? එව්ව උනාත් දන්නේ නැහැ. එව්ව එව්වහම මොනවා වෙනවද දන්නේ නැහැ. ඊ ඉන්නකම් බලන්න කට්ටිය තව ඔප්ෂන් නැති අලුතෙන් දීලා. එතන පොරිකාරයා කාට හරි කෙලිනව මචං අපි මෙතෙන්ට මේ මැච් එකේ වලිය යන්නේ කොතනද? එතන අපිට නෑ එහෙම නෑ. යාපාරක් දාමු. හැබැයි මීට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්න ඕනේ. බයි SP ඉන්න කෙනෙක්ට මොකක් හරි ලොකු දෙයක් තිබ්බනම් හරි. අර 360 account එකක් වගේ දුන්නා නම් හරි බා. නැද්ද 360 account එකක් එහෙම ඉල්ල ගන්න කවුද මේ සෙහස්න? සුද්දා නේම් මොකද්ද ගේම් මේ යකුසා කියලා තියෙන්නේ මචං. මේ ඔය වගේ අපිට 360 account එකක් ඉල්ල ගන්න වෙයිද මේ වගේ custom SP කරන්න නිකන් ලස්සනට? මට ඩුවෝ ඉමෝට් එක ආවා ජෙම් 19න්ද 19 ආවා කියලා දාතම යසියා අපිට බැයිද ඔය 360 account එකක් එහෙම ගන්න? ඔයාගේ නේම් එකයි අයියෝ යකුසා කියලා තියෙන්නේ. අයිසෝයි වෙක්ටරේ ඔළුවේමයි. ඔළුවේ නෙමෙයි ඇඟේමයි. නයිස්. අපි මේ හරියට දාමු ඩේන්ජර් සෝන් එක. මේ ඉන්නේ අලුත් කැරක්ටරේ. අලුත් කැරක්ටරෙත් ඉන්නවා මචං. අලුත් ගන්න එක නම් තාම මම එකෙක්ගෙන්වත් දැක්කේ නැහැ. මේ තියෙන අලුත් ගන්න එක නේ. මේ මූ අරන් ඉන්නේ අලුත් ගන්න එක. මොකද්ද? කොයි විදිහටද පෙන්වන්නේ? මේ තියෙන පොරගාව අලුත් ගන්න එක තියෙනවා මචං. පොරගාව අලුත් අරන්. රීජන් එකටම 3යි බං. රීජන් එකටම 3 මගුලක් නෙමෙයි 360 account ගන්න බැයිද ඔය වගේ. මේන් අලුත් ගන්න එක. මේ ඩබල් වදින්නේ නේ. මට සිරි වෙනවා. ඉන්න වදිනා වගේ not වෙනවා. ඒ ගන්න එක නම් සුපිරියටම තියෙනවා වගේ. ඔය වගේ 360 account එකක් ගන්න බැයිද කියලා අහන්නේ මං.
ආයි සුද්දා මොකද වෙන්නේ N4U Ben 10 වෙල්කම් ටු ස්ට්‍රීම්ස් කොල්ලා මොකද වෙන්නේ 360 ගන්න තමයි මමත් කියන්න හැදුවේ ඔබට ඒක තමයි මාත් අහන්නේ 360 account එකක් නැද්ද ඊයා 360 account කියන්නේ මොනවද කියලා අහනවා එක අයියෝ ගහන්නේ free fire ගහන්නේ free fire 360 account ඇහුවාම දාන්න හැල්ලු කියන්නේ නම් කොහොමද ඔය බලාගෙන සෙට් එක ලයික් කරමු මචං බලාගෙන සෙට් එක ලයික් කරමු ආවා ඉතින් කස්ටම් එකක් ගහන්න ගැම්මක් තමයි අඩෝ කොල්ලෝ සෙට් එක ලයික් කරමු කොල්ලෝ සෙට් එක ලයික් කරමු මචං කියන්නේ නම් ඩයමන්ඩ් ඉන්ස්ටෝ කරනවලු 360 දන්නේ අඩෝ කට්ටි ෂෑපක් දාම් මේ කොංජා ඒ සීන් එක නැද්ද බං හොයාගන්න ඒක නිකන් අපිට කියවලා හදා ගන්නවත් බැයිද මෙව්වා ලයිව් වල කියන්නත් බෑ ඊට පස්සේ අනිත්‍ය උනුත් කොපි කරනවනේ ඊළඟට ග්‍රැනේඩ් එකක් ගහමු දුගේ ග්‍රැනේඩ් කියන ස්පෙලිං එක 360ක් ගන්න ඉඳන් බලන්න ඒක පොඩ්ඩක් try කරා කොංජා බලන්න හරි එතෙන්ම අපි මේ පැත්තට දාමු මචං මේ පැත්තට දාමු මෙතනත් සරවලියා ඩේන්ජර් zone එකක් දැම්මා අන්න එපා ස්ටෝ එකක් කියන එකක් නැහැ කියලා දාලා දෙනවා අපි මගුලක් අදාලා අපිට මේ මගුල්ල අදාලා නැහැ දිගටම කස්ටම් මචං දිගටම තියෙන කස්ටම් සුගුන්තාරක දිගටම තියෙන කස්ටම් විතරයි අර ඉතින් බලන් ඉන්න සෙට් එක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ නේ කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ ගයිස් අර කොල්ලෝ ටික තරහ නැතුව ලයික් කරමු මචං chat එක සෙට් නැහැ නැත්තම් ඔක්කොම ටික ලයික් කරමු chat එක බලන් ඉන්න ඔක්කොම ටික සපෝට් එකක් දෙමුද ලයික් කර හැකි මචං ලයික් කර හැකි ලයික් කවුන්ට් එක කියන්න මචං කට්ටිය මට ලයික් කවුන්ට් එක කියමුද තරහ නැද්ද අපි තාම විමසා කියවලා ඩේන්ජර් zone එකක් දාමු දැන් නම් ඩේන්ජර් zone වල පවර්ෆුල් එක වැඩි වෙලාද මන්ද අප්ඩේට් එකෙන් පස්සේනේ thank you so much මචං thank you so much රශ්මිත අපිට දෙන සපෝට් එකට 73 මගෙන් අඩෝ thank you මචං අපිට 10k යන්න දෙන සපෝට් එකට කොල්ලෝ සෙට් එක subscribe පාරක් ගහමුද තියෙන account වලින් හරි live එක බලන් ඉන්න ඔක්කොම subscribe පාරක් ගහමුද පුළුවන් තරම් share කරමුද 10k ගහමු මචං ඉක්මනට මේ අවුරුද්ද ඉවර වෙන කලින් අපි try එකක් දෙමුද මචං ගේමින් ඉම මට රික්වෙස්ට් එකක් දාන්න මං එලගිරි මං දාන්න ඕක ගන්න වෙන්නේ කාගෙන් හරි දන්න එකෙක්ගෙන් බං ඕක ගන්න වෙන්නේ කාගේ හරි දන්න එකෙක්ගෙන් බං එහෙම සීන් එකක් තියෙනවනේ කට්ටියම ලයික් කරමු අඩෝ 100 කරමු මචං ලයික් 100 වෙන්න ඕනේ ඉතින් chat එක තාම live එක පැය එකමාරක් වත් නැහැ ලයික් 100 කරමුද පුළුවන් වෙයි බැරි වෙන එකක් නන් නැහැ බැරි වෙන එකක් නන් නැහැ තමයි අයි පොඩ්ඩක් අහලා බලමු දැන් සමහරු ඒක වැඩි යූස් කරන්නේ නැහැ 10k ගහමු සුද්දා කියලා දාලා දෙන අඩෝ ගැම්මක් බං කට්ටිය අයියේ මං ස්ටේටස් පාරක් දැම්මා අඩෝ thank you live එක share කරන කොල්ලෝ ටිකට ගැම්මක් අන්න කොල්ලෝ අනිත්‍ය මොක්කුද අනිත්‍ය උන්ට කිසිම හිතක් පපුවක් නැති උන් ඉන්නේ ඒ අතරින් මේ කොල්ලෝ සෙට් එක එකෙන්ම respect thank you නැති ඉතින් සමහරුන්ට 360 account තිබ්බත් අර යූස් වෙන්නේ නැහැ නේ වැඩි ඒකයි මං කියන්නේ මේ කවුරුත් නැද්ද දන්න කියන 360 account එකක්වත් තියෙන කෙනෙක් අපි ගොඩක් වෙලාට කස්ටම් වලම ඉන්න නිසා අපිට ඒකේ වටිනාකම ගොඩක් තියෙනවා මචං සපෝට් එකක් දෙන්න සුද්දා කියලා දාලා දෙනවා බෙන්ටෙන් අරෝ thank you මචං හරි අයි ID review එකක් දෙන්න වීඩියෝ එකක් හදාගෙන ID review දාන්න කට්ටිය එකයි මම කලින් කිව්වේ කලින් BR එක ස්ටාර්ට් කරන්න කලින් මම කට්ටියෙන් ඇහුවා එච්චරද ID කියලා හැබැයි සමහරු දෙතුන් දෙනෙක් දාලා තිබ්බා ඊට පස්සේ මේ මැච් එක ස්ටාර්ට් කරන්නත් බෑ කස්ටම් එකේ ඉන්න ගමන්ම නම් SP මේ ID review දෙන්න ගොඩක් අමාරුයි මොකද කස්ටම් එක ලොක් වෙනවා අර ටික වෙලාවක් යනකම් ඉඳලා තමයි අර දුන්නේ මැච් එක දැක්කනේ ඔයාලා හරි තව ඩේන්ජර් zone එකක් දාලා කට්ටියගේ මූවමන්ට් එක ආයි අප් කරමුනේ ප්ලේස්ලා තව 8 දෙනා ඉන්නේ මැච් එකටම තව ප්ලේස්ලා 8 දෙනා ඉන්නේ හස්ලර් යතාම ඉන්නවනේ හස්ලර් යතාම ඉන්නවා කට්ටියට පොඩ්ඩක් අර zone එක ඇතුළට එන්න chance එක දුන්නා මචං zone කන සෙට් එකට මූවමන්ට් ස්පීඩ් වැඩි කරලා මේ මූ තාම ඉන්නේ බා FF අශේනෝ කියන එක හිතලා මේ එලිමිනේට් වෙලා ගියා දැන් පොර හිටියේ නෑ මේ හරියට දාමු ඩේන්ජර් එකක් හරියට ඩේන්ජර් එකක් දාලා අකි වගේ ලයිව් එක උන් ටොප් කියලා දාලා ඔහුව දාන්න එපා කොල්ල පයර් වෙනවා මගේ ඔක්කොම account වලින් sub කරන් ඉන්නේ කියලා දාලා දෙනවා අඩෝ thank you අපි පැන්ඩා දාලා දෙනවා මචං පොරගේ account ඔක්කොගෙම අපිව subscribe කරලා ඉන්නේ කියලා අඩෝ thank you පැන්ඩා එහෙමයි කියලා උගේ account එක ඕක විතරක් වුණාම කොහොම බොරු කියන ඩයලොග් තින්නවනේ යාපාරක් දාමු thank you 10k යන්න ගහලා දෙන support එකට
අම්බෝ කට්ටිය පාවෙනවා වැඩි දැන් නේ. පොඩ්ඩක් ෂේප් එකේ තියාගමු. පොඩ්ඩක් කට්ටියව ෂේප් එකේ තියාගමුනේ. එතන යුකි never die ඉන්න. එතන ශානා ඉන්න. එතන කවි සාක්කියාවා. නෑ සකීවා ඉන්නවා. මචං මේ ප්ලේස්ලා 4 දෙනා විතර ඉන්නේ. කට්ටියට ඩ්‍රෝන් එකක් දාමුනේ මේ හරියට. මේ හරියට ඩ්‍රෝන් එකක් යවමු නේද? මේ සෝන් එක ෆිට වෙන හරිම තැනට මචං ඩ්‍රෝන් එකක් දාමු. හරි. PR කස්ටම් එකක් ඕනේ ගේමින් දුලා දාලා තියෙනවා මචං. ගහමු දිගටම කස්ටම්. ඔන්න මාව ෆයර් වෙනවා කියලා දාලා. ඒ පාර කෙහෙල් ගෙඩියක් දාලා ඒකට. ඒකට අයියෝ කෙහෙල් ගෙඩියක් දැම්මේ කියන්නකෝ. ඒකට අයියෝ කෙහෙල් ගෙඩියක් දැම්මේ කියලා කියන්නකෝ. ඔක්කොරන් වලින් ඇයි කෙහෙල් ගෙඩියක් දැම්මේ? ෂෙයා පාරක් දාමු. chat එකේ ගොල්ලෝ ටික ෂෙයා පාරක් දාමුද? මගේ රියල් account වලින් එන්න වැහැකි දාගන්න බෑනේ කියලා දාලා. කට්ටිය ෂෙයා කරන්න මචං. හරියට දාමු. වෙන බෑනේ මෙතන යුකියා ගාවත් චූටි වලියක් යනවා කවි කට්ටි හිමීට වරෙල්ලා අරනේ සෝන් එක ෆිට වෙන්නේ මෙතනට නේ ආය අමුතෙන් ඩ්‍රෝන් දාන්න දෙන්න ඩ්‍රෝන් 3ක්ම යනවා මචං ප්ලේස්ලා 4යි ඉන්නේ අන්තිම ප්ලේස්ලා 4 දෙනා අයියෝ රෑන්ක් අප් කරනවා නම් මාවත් ගන්නවද ටීම් එකට මට SS එකක් ගහගන්න රෑන්ක් අප් නම් කරන්නේ නැහැ මචං රෑන්ක් අප් නම් කරන්නේ නැහැ හොඳේ දැන් නම් රෑන්ක් අප් කරන්නේ රෑන්ක් ටික ගහලා ඉවරයි රෑන්ක් වල මාස්ටර් තරු දෙක තියෙන්නේ එතනින් එහා ගහන්නේ නැහැ බං එහෙම වැඩි ප්ලේ වෙන්නේ නැහැ कट्टी शेयर करूँ इमा गिफ्ट देना मजा गिफ्ट देना कट्टी में शेयर करूँ तव कवियाई සකීවයි කවි ශානයි විතරයි ඉන්නේ ප්ලේස්ලා තව 3 දෙනා ඉන්නේ ඩැමේජ් දාන්න ඕනේ නැහැ නේ ඩේන්ජර් සෝන් දාන්න ඕනේ නැහැ 3 තැනකනේ අනික ඩ්‍රෝන් වලටත් අහු වෙනවා මචං ඉන්න ප්ලේස්ලා සෙට් එක හැංගෙන්නත් බෑ රෑන්ක් කරන්න ඊළඟ සීසන් එකේ කොල්ලෝ ඇත්ත රෑන්ක් ගහන්න ඊළඟ සීසන් එකේදී මචං කට්ටියම සෙට් වෙමු ෂෙයා පාරක් දානවා නේද කට්ටියම ෂෙයා පාරක් දාමු ලයික් කරමු මචං ගේම් එකේ අප්ඩේට් එක වෙනස් ගමන් අප්ඩේට් එක වෙන ගමන් මං හිතන්නේ එලකිරි ඔයා අප්ඩේට් එක කරගන්නෝ ඔයා ලොබියට ගන්න ඕනේ මට මේ මං ඇහුව දෙයට වාගෙන් කිසිම රිප්ලයි එකක් නැහැනේ මට 360 account එකක් ওই විදිහට ගන්න බෑද 360ක් විතරක් ওই විදිහට 360ක් විතරක් කියලා ගන්න බෑද මෙල මුකුත් දේවල් එපා ඒ account එකට ඕනේ බොට් account එකක් වුණා කන්නේ තනිකර ඒක 360ක් වුණා නම් ඇති කස්ටම් සකීවා අම්මෝ කවියත් ෂේප් එක අතන ගෙදර ගාවට escape එකක් ගහගත්තා එතන ශානා ඌව දැක්ක හැබැයි කවි නම් තාමත් ජීවතුන් අතර ආයි යහනවා 360 කියන්නේ මොකක්ද කියලා ඔයත් ගහමු BR කස්ටම් එකක් කියලා දාලා නෑ ඔයාලා ප්ලේ කරන්න ඔයාලා දැකලා තියෙනවද guys අයියෝ 360 account කියන්නේ ඔයාලා මෙහෙම ඔයාලා ටූර්නමන්ට් වල ඔය පිටරට ටූර්නමන්ට් වල දැකලා තියෙනවද මෙහෙම තනිකර අර ඩ්‍රෝන් වලින් ඇවිල්ලා කස්ටම් එක පෙන්නනවා ඩ්‍රෝන් වලින් ඇවිල්ලා කට්ටියට කස්ටම් පෙන්නනවා දැකලා තියෙනවද අර තනිකර මැක්ස් එකේ වගේ තනිකර උඩින් බලන්නේ උඩිනුත් බැලිය හැකි දැකලා තියෙනවා ටූර්නමන්ට් වල අන්න ඒවට තමයි 360 account කියන්නේ අන්න ඒ account එකක් ඇහුවේ මම කට්ටි ෂෙයා කරමු එතකොට මේ විදිහට නෙමෙයි බලන්න පුළුවන්. ඒ යාළුවා ඩ්‍රෝන් වලිනුත් බැලිය හැකි. ඒවට තමයි 360 account කියන්නේ. කට්ටියට ෂෙයා කරමු. රීජන් එකටම 3යිලු. අයියෝ රීජන් එකටම 3යි නෙමේ 360 account එකක් ඔය විදිහට ගන්න බැයිද කියලා අහන්නේ. අහන දෙයට නෙමෙයි උත්තර දෙන්නේ. කට්ටි ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. කට්ටියම ලයික් කරලා ෂෙයා පාරක් දාන්න මචං. හරි එතන සකීවා කිල් 3ට කවි කිල් 2යි ශානා කිල් 9ක් දාලා ප්ලේ කරගෙන යම් ගහමු මිතුර ගහමු. තරහ ගන්න එපායි මට බය හිතෙනවා කියලා සාසන තරහ ගන්නව නෙමෙයි අකෝ. පොඩ්ඩක් අහන දෙයට රිප්ලයි එකක් තියල්ලා. අහන දෙයට රිප්ලයි එකක් තියල්ලාකෝ. ඔයාලා පිස්සුනේ ගෙලින්නේ. කට්ටි ෂෙයා කරමු කවියා කිල් 3ක් එක ශානා කිල් 9යි 1v1 එකක් යන්නේ මචං 1v1 එකක් අම්බෝ සැරවැදිල්ලක් ඕ නයිස් බං පිරියෝයි ප්ලේ කරගෙන යම් කට්ටිය ප්ලේ කරගෙන යම් අම්බෝ කෙලිනවා දොබෙන් යන්නම කෙලිනවා මචං ෂෙයා පාරක් දාන්න කට්ටිය ෂෙයා පාරක් දාන්න මචං ලයිව් එකේ ඉන්න සෙට් එක ෂෙයා පාරක් දාමු
කවුද කියන්නේ දැන් රීජන් එකම තමයි කියලා. රීජන් එකටම 4යි මචං. රීජන් එකටම 4යි. ඇයි මගේ එක? ඇයි මගේ එක? ඔයි කියලා දාලා දිනවා. 3 6 නම් දන්නේ නැහැ සහෝ ඈ. 360 එක නම් දන්නේ නැහැ සහෝ මම බලන්නම් කියලා දාලා. හරි එතකම අපේ බලමු ෆස්ට් සෙකන්ඩ් තර්ඩ් ප්ලේස් තුන ගහලා ඉන්න කවුද කියලා. මේ BR මැච් එකේ BR මාස්ටර්මයින්ඩ් එකේ කවුද ෆස්ට් සෙකන්ඩ් තර්ඩ් ගහලා තියෙන්නේ? ෆස්ට් ප්ලේස් එක මචං ශාන ගහලා තියෙනවා මචං කිල් 10ට. කවි 0.1 ගහලා තියෙනවා කිල් 3ට සෙකන්ඩ් ප්ලේස්. සකුවා කියලා නේද බං තියලා තියෙන්නේ. සකීවා නෙමෙයි බං. U අකුරක් තිබලා තියෙන්නේ. ඒත් එක Y අකුරන්නේ පෙන්නේ එතන. ඉතින් තර්ඩ් ප්ලේස් එක ඩයල් එක ගහලා තියෙන්නේ කිල් 3ට. ඔය විදිහට තමයි මැච් එක ක්ලෝස් වෙලා යන්නේ. හරි. කට්ටියම ෂෙයා පාරක් දාන්න. හරි. කට්ටියම ෂෙයා පාරක් දාමු මචං. කට්ටියම ෂෙයා පාරක් දාමු ලයිව් එකේ ඉන්න සෙට් එක. පාරක් දාමුද? එක ඇතයි බං. ෂෙයා පාරක් දාන්න. අර කොල්ලා මේ ඩවුන්ලෝඩ් කරලා ඉවරද? අර කොල්ලා ඩවුන්ලෝඩ් කරලා ඉවරද කියන්න මට පොඩ්ඩක්. අර ඩයල් එක ඩවුන්ලෝඩ් කරලා ඉවරද? ලෙවල් 1 account එකේ තියෙන කොල්ලා. ඒක ඩවුන්ලෝඩ් කරලා ඉවරද? මට ආයේ කොල්ලගේ ID එකක් දෙන්න මචං. මට ආයේ කොල්ලගේ ID එකක් දෙන්න. ඈ සහෝ ඉන්න. මට ID එක ගන්න හපෝ. මට ID එක ගන්න හපෝ. ID එක ආයි දාන්න පොඩ්ඩක්. ඔයස් ලෙවල් 1 account එකක් තියෙනවා කියලා හදවගත්ත එක. මොඩරේට් එක. පොඩ්ඩක් ඉන්න guys මේ කොල්ලව ලොබියට ගන්නයි අපි මේ try එක. මේ කොල්ලව ලොබි එකට ගන්නයි අපේ මේ try එක මචං. මේ තියෙන්නේ මචං මේ account එක. පැයකට කලින් ඔන්ලයින් උත් ඇවිල්ලා මචං අටෝ. පැයකට කලින් ඔන්ලයින් උත් ඇවිල්ලා හැම මගුලම තියෙනවලු මචං account එකේ. account එකේ හැම ලබ්බම තියෙනවලු. මේ ඩයල් එක මචං. එතන වෙන මොකුත් පෙන්වන්නෙත් නෑනේ. ඒ කියන්නේ ඉස්සරහට එන හැමදේම එන්නේ නෑනේ ඔකට නේ. ඉස්සරහට එන හැමදේම මේකට එන්නේ නෑනේ නේද? මොනවද තියෙන්නේ? සකුරා තියෙනවද නෑනේ? හැමදේමද? මේකේ හැමදේම තියෙනවා කියලාද කියන්නේ දැන්? ID එකත් අපි කොපි කරගත්තා. ඔය කාටද දැන් ලොබියට එන්න ඕනේ? මම ලොබියට ඇවිල්ලා මෙහෙනම් කට්ටියගේ ඉස්තුරු කස්ටම් ටික හදන්න වැඩි ඉවරයිනේ. කොහෙන්ද සුපුන්තාරක? සුපුන්තාරක එන්න ගේම් එකට. ඔය ගේම් එකේ නැද්ද ඔයා? මම ලොබි එකේ ඉන්නේ රික්වෙස්ට් දාන කට්ටිය රික්වෙස්ට් දාන්න අර ලෙවල් 1 ප්ලේයර් එනකන් ඉන්න. ටීම් එකට එන කට්ටිය එහෙමම කස්ටම් එකට යා. ලොබි එකට එන එන්න කැමති කට්ටිය එහෙම වෙන්න. සුපුන්තාරකව ගත්තා. තාරක ඇවිල්ලා ඉන්නේ. BR එකක්ම ගහමු ආයි. ආයි BR එකක්මයි යන්නේ guys. ඩුවෝ මැච් එකක් යන්නේ ප්ලේයර්. හරි මේක ඇවිල්ලා ස්නයිපර් කස්ටම් එකක්. මේක ඇවිල්ලා ස්නයිපර් ඩුවෝ එකක් යන්නේ කට්ටිය සෙට් එකමු. කොහොම බලාගෙන සෙට් එක ඉතින් ලයික් වෙන්න ඕනේ මචං. බලාගෙන ඔක්කොම ටික ලයික් වෙන්න ඕනේ. ඔටෝ රිවයිවල් ඕනේ. ඩේන්ජර් සෝන් අන්ලිමිටඩ් ඩෙමෝ එම් එක නැති කරා ඉසෙට් එකේ ලොබියට එන කට්ටිය ඉන්න මචං. ලොබියට එන කට්ටිය ඉන්න එහෙමම කස්ටම් එක ඇතුළට ආව හැකි. ගේම් මිෂන් ගත්තා අයින් කරමු. හෙඩ්ෂොට් දාන්න නෑනේ දැම්මුත්. හරි කස්ටම් එක හදලා තියෙන්නේ මේක තනිකර ස්නයිපරයක් යන්නේ. ඔයාලගේ දෙන්නෙක් එන්න. දෙන්න. 209යි 235. 209යි 235 මචං පාස්වර්ඩ් එක ඇවිල්ලා එක මචං. පාස්වර්ඩ් එක ඇවිල්ලා එක යන්නේ. ෂෙයා කරන්න. පාස්වර්ඩ් එක එක යන්නේ. මෙම්බර්ස්ලා දෙන්නෙක් ඇවිල්ලා ඉන්නේ එක යටටම ගිහිල්ලා ඒ පාර. යටටම ගිහිල්ලා. කට්ටිය වෙන් ස්නයිපරයක් යන්නේ. only ස්නයිප් ඔන්ලියක් යන්නේ. කට්ටිය සෙට් වෙමු. ස්නයිප් ඔන්ලියක් මචං. කට්ටිය වෙන් 209යි 235 පාස්වර්ඩ් එක එක. කොංජා ගියාම යාගිය තන්නේ නැද්ද කොංජා කියන එකාගේ? කොංජා ගියාම යාගිය තන්නේ. සිග්නල් ලවුල් ඉක්මනට එන්නම් කියලා දාලා තියෙනවා. 209යි 235 මචං. සෙට් එක ඉක්මනට එමු. සෙට් එමු.
ඉවරුණා දැන් ඉතින්. live එක කොළ සෙට් එක like වෙන්න ඕනේ. guys like කීයද මචං? කට්ටිය තරහ නැතුව කියමු like ගන්න කීයද? 100ට ලං කරාද? like 100 කරාද මචං? chat එක කොල්ලෝ ටික like 100 කරාද? කට්ටිය like 100 ලං කරමු. members ලා 11ක් ඇවිල්ලා ඉන්න තාම live එකේ කට්ටිය ඉන්නවා. ඉක්මනට එන්න. password එක ගහලා apple සමන්ලා එහෙම ඉන්නවා. එන්නේ නැද්ද දන්නේ නැහැ. sniper එකක් යන්නේ. කට්ටිය මෙන්න ස්නයිපර් මැච්. කට්ටිය මෙමු යාළුවේ. කට්ටිය මෙමු channel එක subscribe කරමු. signal ලවුල් ඉක්මනට එන්න ආඩෝ එක message එක දාන්න එපා මචං. ඇපෙලෝ. ඉස්ටල් එකක් ඈ. හේ දැනගෙන වරෙල්ල. ඊට පස්සේ කියයි මේ ආවේ නැහැ කියලා. යාපාරක් දාන්න මිතුර. හොඳුර. යාපාරක් දාන්න. පාස්වර්ඩ් එක යන්න එක. කවදාවත් පාස්වර්ඩ් යන්න එක මම හිතන්නේ හස්ලර්ලා එයි. හස්ලර් එයි ගොඩක් දුරට. ස්නයිපර් ගහන්න ආස සෙට් එක ඩුවෝ එකක් අරගෙන ඉන්න. අලගේ පාර්ට්නර් කෙනෙක් මෙතනදීම ගත්තා හැකි කේස් එකක් නැහැ. පාර්ට්නර් කෙනෙක් මෙතනදී ගත්තා හැකි බල වරෙල්ලා කවුරුත් නැති වුණාට කමක් නැහැ මචං. ලයිව් එකෙන් කාව හරි ගම්මු. ඔයාලට පාර්ට්නර් කෙනෙක් නැත්තම් එන්න. කොහෙන් හරි එකෙක් සෙට් වෙයි මේක ඇතුලේ. උන්ලා එහෙම තනියෙන් ඇින්නේ. වෙන්ටෙන්ලා උන්ට ගහයිද දන්නේ අල්ලගෙන. ෆස්ලා 14යි 15යි කට්ටිය එන්න ටයිම් දීලා තියෙන්නේ ඉක්මන් කරමු. ටයිම් එක ඕවර් යවන්න එපා. යවන්න එපා මචං. සෙට් වෙන්න. මෙම්බර්ස්ලා 18යි කට්ටිය මෙන්න. ගම්බම් මෙතන නිකම් මේ නිකම්. දැන් හරිනේ. ෂෙයා කරන්න කට්ටිය ෂෙයා පාරක් දාන්න. ෂෙයා පාරක් දාමු. එන්න ප්‍රීතියෙන් සිටි. හරිද කට්ටිය ලෑස්තිද? මෙම්බර්ස්ලා 15යිද ස්නයිපර් ගහන්න කැමති? මෙම්බර්ස්ලා 15ද ස්නයිපර් ගහන්න කැමති මචං? ස්ටාර්ට් කරනවා මචං. කට්ටිය ඉක්මනට එන්න. ස්ටාර්ට් කරන්න යන්නේ. එන්න නැත්තම් දාන්න ඒක තමයි. කට්ටියට පොඩි අවසාන chance එක දෙන්නේ. ඉක්මන් කරලා යමු. පස්සේ කියන්න එපා. ඕන් ස්ටාර්ට් කරාට පස්සේ නම් කියන්න එපා guys අඩුව එනකන් ඉන්න කියලා. ස්ටාර්ට් කරාට පස්සේ නම් දාන්න එපා මචං සෙට් නෑනේ. හරිද මෙහෙ 17ක් ඇවිල්ලා ඉන්නේ ලයිව් එකෙන් ආපු 17 දෙනෙක් ඇවිල්ලා ඉන්නවා කස්ටම් එක ඇතුලේ. අම්මට සරි අරු ආව බං ගේම් එකට. අරු ආව බං account එකත් අරගෙන. කොල්ලා. දැන් නම් පුරව ගන්න විදිහක් නැහැ KD dial එක. මේ level 1 account එක online ආව guys. අර කොල්ලා online ආව බං. ඉදහම් මචං මං එනකන් පොඩ්ඩක් ඉදහන්. ඉතින් දැන් කස්ටම් එක දමලා ගහලා ඌ ඒක ලොබියට යන්න බැහැ මචං. level 1 account එක online ආවා guys. moderator account එක online ආවා මචං. අපි බලමු account එක මොනවද තියෙන්නේ කියලා. කට්ටිය share කරමු මචං. live එකේ ඉන්න set එක share පාරක් දාන්න. 209යි 235 මචං. password එක 1. හරිනේ මම මැච් එක ස්ටාර්ට් කරනවා. ඉතිරිලා බලන් ඉන්න බෑ මචං. ෂෙයා පාරක් දාමු කට්ටිය. රවීන් like කරන්න යාළුවේ. ෂෙයා පාරක් දාමු. like 90 කරමු. chat එක කට්ටිය like 90 කරමු මචං උදේ live එකට. කට්ටිය like 90 කරමු. මෙතන style එක නම් අමාරුයි. අර lag එක ගොඩක් දුරට අඩු වෙලා සමහරුන්ට මම හිතන්නේ. ටක් කරේ. වල් ගතිය තියෙනවා මචං තාම.
අනේ අයියාගේ නම අනේ අයගේ මම තනි වුණා අයියේ කියලා දාන්නේ මොකක් පොඩ්ඩක් ඉන්න කට්ටියම ෂෙයා කරමු මචං ඉන්න සෙට් එක ඉතකම් බලාගෙන යන්නකෝ කට්ටිය ෂෙයා කරමු බලයින සෙට් එක ලයික් කරමු මචං හරි අපේ අර KDFK ඩයල් එක ඇවිල්ලා මචං මට මේ මිස් වුණා මම ලොබියට එනවා එනකන් ඉන්න එනකන් ඉන්න හරි අපි ඉන්න ප්ලේස් වල සෙට් එක බලාගෙන යන ස්නයිපර් කස්ටම් එකේ ඉසෙට් 2K ඉන්නවා මචං ඉසෙට් 2K එක ඔයාලට ගේම් සවුන්ඩ් ඇහිලා නැහැනේ මෙච්චරලා ඔයාලට මෙච්චර ලොකුවට ගේම් සවුන්ඩ් එකක් ඇහිලත් නැහැ කියන්න බෑ කලින් කට්ටියම ෂෙයා කරමු කට්ටියම ෂෙයා පාරක් දාමු මචං කට්ටියම ෂෙයා පාරක් දාන්න හරි රිසෙට් 2K ඉන්නවා මචං එතන අශේනානෝ ඉන්නවා මචං යුකී නෙවඩා ඉන්නවා FX ශානා ඉන්නවා රොබිනා ඉන්නවා කවි MRCK සනා කෙන්සෝ අනේ RBL එකේ අචිරයා ඉන්නවා එතන ස්ලිප් කියලා ඩයල් එකක් ඉන්නවා චප්පා ඉමෙත් එතන බෙන්ටෙන් කෝබ්‍රා මොලේ මං හිතන්නේ සුපුනා මැරිලා සුපුන් තාරක මැරිලා තාලක මැරෙනවා මචං මේ මොකද්ද ගහන කස්ටම් එක ඊළඟට මොකද්ද ඊළඟට ගහන කස්ටම් එක මචං කැට්ටේ කොල්ලෝ ටික ස්ට්‍රීම් එකකින් ආයිතරම ලොබියට ගත්ත කියලා ආවද සුපුන් දිවිලා මට කස්ටම් එකට එන්න තිබ්බා අපේ රවුටරේ ඩේටා ඉවරලා කියලා දාලා දෙනවා ඩේටා දාගමු ඩේටා දාගමු අයියෝ නැති වුණානේ කියලා දාලා දෙන නෑ නැති වෙලා නෑ බය වෙන්න බා අයියා බිස්කට් කනවනේ මල්ලි අයියා බිස්කට් කද්දි පේන්නේ නෑ පිස්ටල් පාරක් ගහමුනේ පිස්ටල් පාරක් ගහමු කට්ටියම ෂෙයා කරන්න මචං කෝ ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරමු එතන මාරු ලොල් වැදුනා මචං සුපිරි වැදිල්ලක් ඈ ගාන්ට බෝල් එකත් ගහගත්ත මචං හැබැයි උට එස්කේප් නම් වෙන්න බැරි වෙයි එහෙන ගේමක් දෙන්න වෙයි දැන් නිකම් බොරුවට හාර්ට් උත් ගහනවා හීලින් හාර්ට් එකක් මෙතන නිකම් බොරුවට හීල් වෙනවා මචං පට්ටි ස්නයිපර් නේද ගහන්නේ ඒකත් අපි බලමු කෝකට එකක් ඇවිල්ලා නේ මේක පාට
new connection error එකක් ආවනේ. බංගේ. ඉතලා හොඳට තිබ්බනේ. මොකක්ද උනේ? ෂෙයා කරන්න කට්ටිය ෂෙයා පාරක් දාන්න. ඒකට ලොකු දෙයක් වුණා. connection අඩු වුණානේ. මොකද? පට්ට විදියට connection එක අඩු වෙනවානේ. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා පාරක් දාමුකෝ මේ මොකක් හරි ඉෂුව එකක් තියෙනවා. පාලට මම දැන් ලයිව් එක කැඩි කැඩි යන්නේ. ඕ පට්ට විදියට අඩු වෙනවනේ බං KB. He lost නේ guys. Lost. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න මචං. බදී. S2S hi. S2S hi. Welcome to stream. මගේ අක්කගේ account එකේ season 1 ඉඳන් hit all gun all max නැති දෙයක් නැහැ account එකේ කියලා දාලා දෙනවා. ඕනි නම් වීඩියෝ එකක් දාගන්න දෙන්නද කියලා එකක් දාගන්න දෙන්න. මොකද්ද මේ වීඩියෝ සීන් එක? මොකද්ද guys මේ වීඩියෝ සීන් එක? මොකද්ද වීඩියෝ එකක් දාගන්න දෙන්නද කියලා අහන්නේ? මොකද්ද මේ සීන් එක? අයියෝ මොකද්ද මේ වෙලා තියෙන්නේ? action why? connection අවුලක් යනවනේ බා. මොකද මේ? මම රික්කයක් දැම්ම ගන්නවා කියලා දාලා දෙනවා මම දාන්නම්. ඉන්නේ මේ මොකක් හරි කේස් එකක් තියෙනවා. නැතම් පේනවද මන්ද යුකී කියන කෙනාට. කෙනාට ඉන්න දැන් පේනවා. බලන්න. කෙනාට ස්කිල් එක නිසා නම් ඉන්න තැනක් පේනවා වෙන්න පුළුවන්. එන්න බලමු මේ කනෙක්ෂන් එක හදාගන්න පුළුවන්. chat එකේ කොල්ලෝ ටික ලයික් කරමු මචං. උදේ ලයිව් එකට සබ් එකක් දෙන්න කට්ටියම. දැන් හරි ගියානේ කනෙක්ෂන් එක හරි ගියානේ. හරි බරපන්දියේ මොකක් හරි ලොකු දෙයක් වුණා. යුකියා කිල් 8ක් දාලා ඉසෙට් එකේ කිල් බින්නේ අශේනෝ හරි. හරි මචං. නේද දැන් ගහනවා කේනමි පේනවා කියලා කියන්නේ මෙයාට නේද ඔයාලා. බලමු. වැඩිම කිලත් පොරම තමයි. හැබැයි එහෙම එනමියෙක් පේන මගුලක් නෑ. ඉතින් යනම පේනවනේ කොහොමත් එනමියා. යනවා පේනවනේ කොහොමත් එනමියා. nice. level 87 මොකද්ද? level 87 මොනවද මචං? level 87 මොකද්ද? හරි දැන් යෝගී කාර්යයත් තේර FX ශානා. කියන්නේ ශානා. කවියා විතරයි ඉන්නේ. 1 vs එකක් බලමු හීල්. බාලා කියන යුකිත් මැරිලා මැච් එකේ. බාලා කියන යුකිත් මැච් එකේ. ශානායි කවි විතරයි ඉන්නේ. කවියා කොහොමන්නේ? ඒද මන්ද පිස්සෙක් වගේ දුවනවා මන් දන්නේ ඇයි කියලා. එන්නම පිස්ස වගේ දුවනවා මචං. හරිද? දැන් මූණ එලිමිනේට්. 1v1 එකක් යන්නේ. තාම සෝන් එකේ. නම් කරන්නේ නැහැ මලාටවත්. මූණ ආතල් එකේ කෙලින්ම ක්ලොක් ටවර් වලින් යුකියාව හීල් කරනවා. මේ දැන් මේ පාර සෝන් එකම තියනවද මන්දනේ? මොකද්ද මේ අප්ඩේට් සීන් එක? ඒ ගෝල්ඩන්
හීලින් ටවර් එකෙන් මොකක්ද දෙන්නේ guys? ඒ මොකක්ද ඒ chance එක කට්ටියට දීලා තියෙන? මොකක් හරි skill එකක්වත්ද? golden chance එකක් තියෙනවද දැන් මේ පාර? heart එක වදීද? heart එක වදීද? තාන මම හිතන්නේ යුගයවත් අල්ලන්න යනවාද? යුගයවත් අල්ලන්න යනවා. හරි. FX රොබින් ඇල්ලෝ මචං රොබින් අප්පරසිරි මේක කෙලී වගේ අරගන්න එකේ. හරි හරි මෙයාට එන්න එන්න මචං මූ ඩවුන්. කට්ටියම ෂෙයා කරමු. ෂෙයා පාරක් දාමු යුකිත් ෂේප් එකේ බහිනවා මචං පුර යන්නෙත් හැබැයි හැංගර් වලට. පේන්නේ හැබැයි පුර නෑ වගේ. පුර නෑ වගේ නේ. පුර එලිම සෝන් පැත්තටමයි යන්නේ. අරු හීල් කරපු එකත් අපරාධයක් වගේ. කරපු එකත් අපරාධයක් වෙන්නයි. බලමු කවියවත් හීල් කරයිද කියලා. හරි කවියවත් හීල් කරානේ වාසීනේ බා. ටික වාසී මචං. වාසී අශේන පුරත් ඉන්නවා. පුරත් ඉසෙට් 2K වල්ලයි වගේ. වල්ලයි වගේ හරි. ඉසෙට් 2 මම ගැහුවා මචං උඩ හැබැයි ඉසෙට් 2K නම් හීල් වුණා. සුද්දා මොකද වෙන්නේ බෙන්ටෙන් කියන්නේ? රික්වෙස්ට් එකක් දැම්ම ගන්නවා කියලා දාලා තියෙනවා. රික්වෙස්ට් එක මම ගන්නවා. ඒ account එකට තරම් ලංකාවේ කිසිම account එකක top up කරලා නැහැ. top up කරන්න නැතුව ඇති කියලා දාලා තියෙනවා. ඒවා හිතාගෙන විදිය වෙන්නේ නැති. ඉසෙට් 2K කිල් බින්දක් දාලා කියා නැහැ. ශානා ඉන්න. හැබැයි රොබින්ලාගේ සෙට් එකේ කවි රොබ් වලියක් ශාබාරත්තාව කට්ටිය ශාබාරත්තාව ශානත් තිනවා වගේ වලිය වැද්ද අනිවාර්යෙන් ශානත් තු සෙට් එකම මොකද්ද මේ අන්ස්ටේබල් කනෙක්ෂන් එකද? ඩේටා සාමාන්‍යයෙන් මෙහෙම වෙන්නේ නැහැ නේ බා. ඩේටා සාමාන්‍යයෙන් මෙහෙම වෙන්න විදිහක් නැහැ බම්. දැන් උදේ මෙහෙම නම් හවසට එනවා කොහොම වෙයිද? ඒකේ හීල් දැන් ෂානා ඉන්නවා තාම යුකී නෑ මචං. යුකියා තාමත් නැහැ. එක් ෂානායි මුන් ටික විතරයි ඉන්නේ. ෂානායි කවියයි මුන් ඩබලට එකයි. 1 vs 2 එකක් මචං. ෂානා මේක ගහයි ගොඩක් දුරට. යත් නැහැ හැබැයි. ඒ යුකියත් ඉවරයි. ෂේප් එකේ හීලුත් වෙනවා. රොබිනා ෂේප් එකේ හීලුත් වෙනවා. යෝෂාක දැන්ටමත් 3,04,000 ජෙම් තියෙනවා කියලා දාලා දෙනවා. ඔයිට වඩා ජෙම් තියෙන account තියෙනවා. වඩා ජෙම් තියෙන account තියෙනවා මචං. එතෙම FX රොබින් කිල් 3ක් කවි කිල් බින්දයි මචං. FX ශානා කිල් 3ක් දාලා එල 1v2 එකක් දැන් නම් හීලින් නෑනේ. දැන් නම් හීලින් chance එකක් නෑ මචං කට්ටියට. ඔය බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ guys. ඒ ලයිව් එකට සපෝට් එකක් ඕනේ මචං. chat එක. ඒ ලයිව් එකට කට්ටියකින් සපෝට් එකක් ඕනේ. යා කරන්න මචං. යා කරන්න. කට්ටිය ෂෙයා කරමු. කට්ටිය ෂෙයා කරමු මචං. Try again. හරි ශානාගේ පැත්තෙන් රොබිනාගේ පැත්තට රොබිනාගේ පැත්තෙන් කවිගේ පැත්තට කවිගේ පැත්තෙන් අහපුවා අපි ශානාගේ පැත්තට ගිහිල්ලා 1 vs 2 එක මුගෙන්ම බලමු. පොරගෙන්ම බලමු මචං. හදන සෙට්ම නෑ කනෙක්ෂන්. හරි. කවියා කෙල්ල ඇරියා මචං. පොර කවියා උට කෙල්ල ඇරියා හරි. ඉතින් මොකද්ද බං? Dismiss අද්දද කරන්නේ? බලමු. VM එක ඩවුන්ලෝඩ් වෙන හින්දා බා. තාලා කරදරයක් වුණානේ. Oh man, I should have finished this. කවුද දැම්මට රික්වෙස්ට් දැම්මේ? කවුද දැම්මට රික්වෙස්ට් දැම්මේ?
ඒ කනෙක්ෂන් අද්ද බම් මේ විකාරේ ඊපාරක් බං ක්ලියර් කැච් කරාද ඉතින් Oh man, I should have finished those deep fried chicken wings from last ගයිස් මේ night. කනෙක්ෂන් එක හරියන්නේ නැහැ නේ මගේ හරි Starving. ගියා එකසිය ගණන් දස් ගණන් වලට චේන්ජ් වෙන්නේ නැහැ මේ කොහර ලෙවල් 1 ඩයල් එක ලෙවල් 1 ඩයල් එක මචං ඇගී IS 10 10 වගේ රික්වෙස්ට් message fail to send අනේ කියලා වුණා බැක් කළා යමු බැක් ඕ ෂාපාරක් දාන්න පට්ටි ෂාපාරක් දාන්න මචං බලයින් සෙට් එක ලයික් 100 කරමු බලන් ඉන්න සෙට් ලයික් 100 යන ගන්න කස්ටම් එකක්ද කියලාත් කියන්න දෙයක් වෙලා තියෙනවා ආපු ගමන් ගෲප් එකක හිටියේ හරිද Oh ආපු man, ගමන් ගේම් එකේ I should ගෲප් have finished එකක those deep හිටියේ fried බං chicken wings from last night. I'm starving. ඔයාලට අප්ඩේටඩ් උනාට අපි වැඩ කියලා දාලා තියෙනවා යමි හයි කවුන්ට් ස්ක්‍රීන් සාදරය ආදරෙන් පිළිගන්නවා බලන්න සෙට් එක ලයික් කරලා ෂෙයා පාරක් දාන්න මචං බලන්න සෙට් එක ෆොටෝ ඩවුන්ලෝඩ් අයින් කරහන් ඒක අයින් කරලා තියෙන්නේ ඉතින් ආයි අමුතුවෙන් කියලා දෙන්නවනේ මට මේ මම අයින් කරලා දැන් ඕෆ් කරලා ආයි කන්ෆර්ම් දෙන්නද ඒක ඩවුන්ලෝඩ් වෙනවා මචං කරලා කියලා දැන් ආයි පොඩ්ඩක් ඕෆ් බලමු මෙතන දැන්වත් උනොත් දැන් උනොත් කිස් එක හරි කෝ ලෙවල් 1 account එකේ අයිතිකාරයා ඉන්න එන්නම් කියලා දාලා දෙනවා ඔයාලට කියන්න guys moderator account එකකට අපි දැන් යන්නයි යන්නේ ගරීනකට කියලා හදවගත් account එකක් මචං ගරීනකට කියලා හදවගත් account එකක් බලන්නයි යන්නේ මචං බලමු මොකද වෙන්නේ කියලා under reviewing හරි පාර යනවා මචං under යනවා රෑන්ක් කිට් නම් එන්නේ දෙයක් නැහැ නේ අප්ඩේට්ස් වල ඉන්නේ මම ඇවිල්ලා මේ සලුත් රෑන්ක් කිට් එකක් කියලා ඕන ගන්න කෙනෙක් දැන් දැක් අස් වෙන්න එපාලු ඒ වුණාට මට මෙතන අපේ ලැබෙන මාසෙත් මේ කර්ම විදිහ මම කියලා දාර්සි Oh man, එහෙමයි වැඩ කරන තැන I should have අකමැත්තෙන් finished නම් those වැඩ deep කරන්නේ fried ඔය chicken එතන ඉන්න wings. එපා ඒක ඕන කෙනෙක්ට කියන කතාවක් ඒක ඒක හැමෝටම කියන කතාවක් හැම දිනෙකම කෙනෙක්ගෙන් අහලා බලන්න එතන කැමැත්තෙන් නම් මේ ඉන්නේ එතන ඉන්න එපා වැඩක් නැහැනේ අරු තාම ඔෆ්ලයින් මේ ඉන්නේ මේ උඹ ප්ලේ කරලා වරෙන් පස්සේ සෙට් එක ගමනක් යන්න තියෙනවා මට අයියෝ ලංකාවේ තමයි යකෝ මම ඉඳලා කියලා කරන්න බැරිද මේ ඔයාලට සල්ලි දීලා ඉතින් account එකක් හදාගත්ත හැකි අපි ඒක ඔන්ලයින් එකකින් එමුකෝ level 1 තනිකර account එක තියෙන්නේ level 1 නේ තියෙනවා හැමදේම මම හිතන්නේ තියෙනවා account එක පට්ටි සෙට් වෙන level 1 moderator account එකක් බලන්නයි යන්නේ ලංකාවේ කොල්ලෙක් ගත්ත පොර කියන විදිහට නම් මචං ලංකාවටම 3යි කියන සීන් එකක් තියෙන්නේ ලංකාවටම 3යි මචං account එක ලංකාවටම 3යි තවත් අරගමු තවත් අරගමු ලංකාවටම 3යි මචං එන පෙන්නන්නේ ඇතුලේ තියෙන දේවල් එයාගෙන් ඒක ඉල්ලගෙන පෙන්නන්න බෑ ගහන්නේ කොහොමද යකෝ මේ? PS එකක්වත් දැන් බලන්න වා තාස්සනේ විනාශ වෙලා තින්නේ බං බලන්න තාස්සනේ වැඩි දැන් දැන් ඉතින් අර කොල්ලෙක් ඉන්න ඌව ගන්නක එන්නේ නැතුණා ඊයේ එන්නේ නැද්ද මොඩරේටර් මම මෙච්චර මයික් ඔෆ් කරගෙන කතා කරලා තියෙන මේ මේ mic off මොඩරේටර් කරන්න account එකක් මේ- තියෙනවා මේ මේ මොඩරේටර් account බබා එකක් තියෙනවා එන්න බා යන්නකෝ ඕයි මොඩරේටර් account එකක් තියෙනවා හරි මේ බබා යන්න කොළොයි අම්බෝ
එයිද ඒ කොල්ලා ඔන්ලයින් එනකන් ඉඳහම් පොට්ටක් ඌගේ account එක level 1 හරිද පොරගේ account එක level 1 දැක්කනේ live එකේ දැක්ක මේ ඔයා යන්න ඔය කාට ඇවේ යන්න කියන්නේ කොළු බාගේ බා සුපුන් දිල්ෂාන් සුපුනා ඔබන් level 1 එකේ පාර නෑනේ බා බොරු කරන්න එපාහු කියලා කියපන් ඈ බොරු කරන්න එපාහු කියලා කියපන් නෑ ඌ ඇවිල්ලා මැසේජ් උත් දාලා තියෙනවා මේ ඌ ඇවිල්ලා මට දාන්න එපා ඌ ඇවිල්ලා මැසේජ් උත් දාලා අද ඒ කියන්නේ ගේම් එකේ ඔව් ඔන්ලයින් ඇවිල්ලා ඒ account එකෙන් මැසේජ් උත් දැම්මා කොහෙන්ද ඉතින් ගනින් ඒක තමයි ඔන්ලයින් එනකන් ඉඳහන් එන්නම් කියලා දාලා මං එනකන් ආවොත් මං ඔළුවෙන් හිට ගන්න නෑ බං ආවත් ඔලෙන් හිට පෙන්නන්නකෝ ID එක පෙන්නන්නලු ID එක පෙන්නන්නේ ඒ මූණ ඇද්ද බං ඒ පාර ආම ඔෆ්ලයින් බං මෙච්චරලා යනවා දෙන්න මේ තියෙන ගයිස් account එක يعني මෙයා කියන විදිහට මේකේ හැමදේම තියෙනවා තියෙන account එක බං තනිකර level 1 තනිකර level 1 account එක හරිද මේ side profile එකේ ගන්න හිටම් පෙන්නනවා හැබැයි account එකේ යා පොටෙක් නේ බං අනික play කරන්න නැති නිසා මේ season වල මොකුත් ගන්න පෙන්නන්නෙත් නැහැ level 1 නේ බං level 1 ඉතින් කොහොමද උට මේ ආම offline නේ කරන්නේ ඔව්ව ළඟදී ආවෙව්වනේ ඉතින් ඒක තමයි ඌව ලොබියට ගන්නෙ තියෙන ඌව ටික බලා ගන්න ඒක තමයි ඉතින් ලොබියට ගන්නෙ වෙන්න පුළුවන් proxy account බග් වෙන්න පුළුවන් මන් දන්න මගුලකුත් නැහැ මේ කෝ ඉක්මනට ඌත් නැද්ද නෑ ඌගේ proxy බෑන් උනක් දන්නේ එන්නේ තියක් මට සැකයි කියලා දාතන ඒක තමයි සැකේ දුරු කරගන්න ඔබ group එකට ගන්නේ හැබැයි යෝගේ මේ තියෙනවනේ මේ about එකේ LK කියලා දාලා ඒක හරි ඌ ඉතින් කොහමද ලංකාවේ තමයි ඉතින් අනේ මන්දා උඹලා දැන් උඹට කියන්නේ ගේම් එකේ මෙසේජ් දැම්මද ඔව් මැසේජ් දාලා තියෙන්නේ ඉන්වයිට් උත් දැම්මා අර කස්ටම් එක හදාගෙන ඉන්න වෙලාවේ ඉන්වයිට් උත් දැම්මා ඒ වෙලාවට සොරි බං කියලා දාලා ඒ පාර මොකෑ ඌ එන්නේ නෑ බං ඉන්නේ ඩේටා නැල්ලු අනේ ඩේටා ඉවර වෙනවනේ ඒ ටිකට මේ මොඩරේටර් account එකක් මේ මොඩරේටර් නෙමෙයි custom ID account එක සල්ලි දීලා දාන්නේ ඔබට යකෝ fiber 1GB තියෙනවනේ මේ අහපන්කෝ මේ අර සීන් එක ඔබ බැලුවද 360 සීන් එක ඒ සීන් එක කවුරු හරි එකකින් ගන්න ඕනේ එහෙනම් තියෙන එකකින් අපුසා yes පෝසස් පොය ගමුද පෝසස් පෝ ගහන්න නෑ බා 6 ගන්න එලින්ම ගහන්නේ 10v1 නෑනේ ඔහො ගහනවාද කියන්නේ කියනවා මේ ගාමුද අපේ කොල්ලෝ ටිකක් ඉන්නේ 10v1 එක නෑ හලගා ගෙන්නන් ඉතින් හතරක් ගෙන්නන් ලයිව් එකෙන් හතරක් දාන්න වැඩි ඉවරයි ලයිව් එකේ එන්නේ දන්නා නිකි දන්නවද නෑ දන්නේ ඉදාලා 6 ගහලා ගැහුවේ මතක නෑ මේ ගාමුද ගහන්න කට්ටිය අරන් එන්න කස්ටම් හදනවනේ දිගට කට්ටිය අරන් එන්න ගමු නෑ අපි අද ඔයාලා ඒකට එනවද ඔයාලා ලයිව් එකෙන්ද ගන්නෙ මම නම් දැන් ගේම් එක දාගත්තේ මම මාර පුටේ අපිත් දැන් ගේම් එක දාගත්තේ අපි නම් මේ වීඩියෝ නෙමෙයි කැරක්ටර් එක පේනවා දන්නේ නැහැ මේ ලයිව් එකේ නම් කොල්ලෝ ඉන්න ඕන තරම් අපි ගහන්නේ නැහැ යකුසා ඕ අපි හදන්න එකක් ගමු ඔයාලා හදලා ඔයාලා එකක් ගහ ගන්න එහෙනම් මම ලයිව් එකේ ඉතින් ලයිව් එකේ කොල්ලන්ටත් දෙන්න බෑ ගාම හරිය මේ මොනවද මේ අහන්නේ ඔයාලා දාලා කරනවා ගහන්න ඔබ රික් එකක් ගනින් කියලා දාලා තියෙනවා හරි කට්ටිය ජොයින් වෙන්න ඊළඟ කස්ටමර් ජොයින් වෙන්න මචං හරි ඊළඟ කස්ටමර් එක හදමු උන් හදනවලු අනේ මන් දන්නේ මොනවා කියනවද කියලා 1v1 ගමු 1 versus 10 ගහමු මචං 1 10 කට්ටියන් ඊළඟ කස්ටමර් එක කට්ටියන් 66 එකක් හදන්නේ කොහෙන් දැන් අර හතරක් එනවා කිව්වා නේද මේ හතරත් මේකට ජොයින් වෙන්න ඉතින් හතරක් එනවා කිව්වා නේද බා මේ හතරත් මේකට ජොයින් වෙන්න හතරක් එනවා කිව්වා නේද මචං ගහමු
ඒ හතරත් මේකටම ජොයින් වෙන්න ඉතින් ඒතොර වැඩි ඉවරයිනේ. හරි නේද මේ ටික හරි මේ ටිකත් හරි මේ ටිකත් හරි. ඩීගල් එකක් ගහමු. ඩීගල් එක. UMP මේකේ අයින් කරමු. මේකේ UMP එක අයින් කරමු මචං ටෙන්සෝ. ඒ තමයි දැන් හදන්න ඉන්නේ කොල්ලෝ. 6 ෂොටි දැම්මා 6 ෂොටි චිප් ටික දැම්මා. ෆස්ට් වෙල් දාලා තියෙන කෝ අර හතරක් එනවා කිව්වා නේද? එන්න. ඒ ෂොටි X එකයි 180යි දෙකේ ෂොටියයි හරි. වට. හතරක් එනවා කිව්වා නේද මචං? අනේ UMP ඕනෙලු. දෙන්න යකෝ UMP. කොහේනෝ බායි කියලා දාලා. thank you so much like අද සෙට් වල. අරම ජොබ්ස් කරන මිනිස්සු ඒ. කැමැත්තෙන් ජොබ් කරන මිනිස්සු. අකමැත්තෙන් ජොබ්ස් කරන මිනිස්සු. මම නිකන් අහන්නේ මොනවද කරන්න තියෙන්නේ? කැමැත්තෙන් කරනවා කියන්නේ මොනවද කරන්න තියෙන්නේ? හරි පාස්වර්ඩ් එක මචං. UMP දාන්නේ ඔන්න හදලා තියෙන්නේ අර හතර දෙනාගෙන් එක්කෙනෙක් එනවා නගෙන්. 235යි 790. ඔය අර හතර දෙනාත් එන්න. අර ලයිව් එකෙන් දැන් ආපු ලොබියට ආපු හතර දෙනාගෙන් එක්කෙනෙක් හතර දෙනා මෙන් 235යි 790 මචං. one tap only එකක් යන්නේ මචං. one tap only එකක් යන්නේ කට්ටිය join වෙන්න. කට්ටිය වෙන්න. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා කරද්දාම තව එක්කෙනෙක් එන්න chance එකක් තියෙනවා. තව එක්කෙනෙක් එන්න chance එකක් තියෙනවා මචං live එකේ. live එකෙන් තව එක්කෙනෙක් එන්න chance එකක් තියෙනවා. ටිකටම තියෙන custom. හරිද ඔක්කොම අවද password එක 235යි 790 ID එක හෙනම පොඩිව. ID එක හෙනම පොඩිව. එන්න ප්‍රීතියෙන් සිටින්න. රෙඩිද? කට්ටිය රෙඩිද? කට්ටිය ලෑස්තිද මචං? කට්ටිය ලෑස්තිද? කට්ටිය ලෑස්තිද? හරි. මැච් එක ස්ටාර්ට් කරමු මචං. මැච් එක ස්ටාර්ට් කරමු. ගේම් ගහන්නේ නැහැ කියලා දාස. මේ අරුණා සිරාවටම බෑන්ඩ් එකද මන්ද රූබියා. රූබියා සිරාවටම බෑන්ඩ් වුණාද බා? මම හිතන්නේ ගේම් ගහන්නේ නැහැ දැන් පොර. උවයි පේන්නවත් නැතුව ඉනේ ලයිව් වල. කොංජා? උනන් ආයි ලයිව් වල පේන්න එන්නේ නැති වෙන සීන් එකක් තියෙන්නේ. ෂෙයා කරන්න කට්ටියම ෂෙයා කරන්න. මොනවද මේ රුවි මැටීරියල්ද? රෝවි මැටීරියල්ස් ඕඩර් කරනවා සෙලර්ස්ලාගේ. මොනවද රෝවි කියන්නේ? එන්න සර්ච් කරලා බලන්න. රෝවිද රූවිද කොහොමද ඒක ප්‍රොනවුන්ස් කරන්නේ? අදම යහුවේ. මොනවා හරි පේන්ට් අරව මේව මොනවා හරි සීන් නැද්ද? මොනවා හරි තීන්ත මොනවා හරි සීන් නැද්ද? නේද? UV paints. මොනවද මේ? උඩු බිස්නස් නවත්තන්න. උඩු බිස්නස් නවත්තන්න. කට්ටි ෂෙයා කරේද? ෂෙයා කරේද? ලයික් කරලා ෂෙයා කරලා සපෝට් කරන්න. මොනවද ඒ? කට්ටියම ලයික් කරන්න මචං. කට්ටියම ලයික්. ලයිව් ඉන්න එක කළා ෂෙයා කරලා සබ් එකක් දෙන්න යාළුවනේ. raw material raw කියලා කියන්නේ raw material. ඔයා බඩීරිඟු කැල්සයිඩ් පුන්නක්කු පිටි වගේ දේවල් අත්තත් කෑම හදන්න. බලයින සෙට් එක ලයික් කරමු මචං. බලයින සෙට් එක ලයික් කරමු. ඕකේ. එතන මේ Google එකේ සර්ච් කරාම ආවේ මේ තීන්ත වර්ග මොනවා හරි සීන් එක. නම්දිරෝ. කොංජාන් ඉල්ලගනි පුන්නක්කු ටික. කොංජා පුන්නක්කු ටික ඉල්ලගනි.
ඔබ බලන් ඉන්න සෙට් එක ලයික් 80 කරමු. chat එක ලයික් 80 කරලා මචං. live බලන් ඉන්න සෙට් එක ලයික් 80 කරලා දාමු. chat එක ලයික් 80 කරලා දාන්න මචං. කට්ටිය ලයික් 80 කරලා දාන්න. ඒවා ඕන අයට සප්ලයර්ස් ලගෙන් ඕඩර් කරන එක කරලා ඒ අයට අරන් දෙනවා සල්ලි අපිට සල්ලි දාලා නම් කරන උඹිට තමයි දෙන්න කියලා දාලා තියෙනවා. කට්ටිය ලයික් 80 කරමු. chat එකේ කොල්ලෝ ටික උදේ live එකට support එකක් දෙමු. try එකක් දෙමු මචං උදේ live එකට. මම මෙව ස්ක්‍රීන්ෂොට් බලහන්. අනේ මට වෙන වැඩ නෑනේ. වාව් ස්ක්‍රීන්ෂොට් එකෙන් බලන්න. කට්ටිය ෂෙයා කරන්න live එකේ ඉන්න එක like කරලා ෂෙයා කරලා දෙන්න. මේ ඊයේ ඔයාලට කියන්න guys මේ අර song clip එකට මේ වැටිලා තිබ්බා මේ copyright එක. ඒ සින්දුව මම එහෙම වයින් කරලා දැම්මා ඊට පස්සේ තව check කරන්න set එකක් තියෙනවා ඒ ටිකත් check. ෂෙයා කරන්න කට්ටිය ෂෙයා කරන්න. live එකේ ඉන්න set එක like කරමු. live එකේ ඉන්න set එක like කරමු මචං. අරිගතෝ දාපන්. යතෝ දාන්නේ නැහැ බා. අරිගතෝ එක දාන්නේ නැහැ. අරිගතෝ එකේ කණ්ඩායම මම මේක දාලා. කට්ටියම ෂෙයා කරමු මේක නිසා. කට්ටියම ෂෙයා කරමු මේක නිසා. මම යනවා එලකිරි. පුන්නකුඩියක් ඔය ඉන්නකම් කන්න. ඉන්නකම් පුන්නකුඩියක් එහෙම කන්න. දීර්ඝායුෂ ලැබෙනවලු. පුන්නකුඩියක් කාලා ලුණු මිරිස් ටිකක් කන්න. දීර්ඝායුෂ ලැබෙනවලු. හරි දැන් සවියයි හිමායල් ටීටි ඒක කවිස් 0.1 අවේකම් මේක ප්ලේ එකකින ඉන් PS 10 විතරයි හරි පොරත් නෑ මචං පොරත් ඕෆ්ලයින් ගිහිල්ලා නෑ හරි හැක් එකක්වත් ඔන් කරන්න ගියත් දන්නේ නෑ මෙයා හරි හැක්වත් ඔන් කරනවත් දන්නේ නෑ මෙයා නක්කෝ කන්න කිව්වත් ඒකත් කයිවන් අර වගේ කියලා දාලා තියෙනවා ඔව් නේද බං ඇත්ත අපි අම්බෝ හරි එතක එකට එක මැච් එක සමානයි මචං මැච් එක එකට එකක් සමාන වෙලා තියෙන්නේ ලයිව් එකේ ඉන්න කට්ටිය යාපාරක් දාමු ලයිව් එකට ලයික් කරමු බලන්න එක පොඩ්ඩක් කියලා දාලා තිනවා බෑ ඩූ බෑ බලන්නේ ඩූ බලන්නේ මං ගාව ඩේටා නෑ ඌව බලන්න මං ගාව ඩේටා නෑ ඩූ ඩූන් ගෑවා ෂෙයා කරමු channel එක subscribe කරමු live එක like කරමු මට පේන්නේ මේ ගොඩක් උන් ඉස්කෝලේ යන්නේ නැහැ වගේ මට පේන්නේ අද ගොඩක් ඉස්කෝලේ ගිහලා බලා rockstar එක open වුණා හොඳයි ටායක open වුණා යාළුවේ ටායක හරි මේ සර ඉමෝට් පාරකුත් යනවා මචං මේ සර ඉමෝට් පාරකුත් live එකේ දාගලා සබ්ස්ක්‍රයිබ් දාලා තියෙන අද මේ අරු දාලා තියෙන්නේ මං අර KDFK ඩයල් එකගේ ෆොටෝ වගේ යන්නේ. අරු දාලා තියෙන්නේ KD ඩයල් එකගේ ෆොටෝ වගේ යන්නේ මං කොහෙන්ද? මොකක්ද එකෙන් ඔයා අඳුන්වන්නේ? මොකක්ද එකෙන් ඔයා පෙන්වන්න හදන්නේ අපිට? මොකක්ද එකෙන් ඔයා කියන්න හදන්නේ අපිට? කියන්නේ ඒක ප්‍රොක්සි account එකක් කියලා දැන් ඔයා කියන්න හදන්නේ අපිට. මොකක්ද එකෙන් ඔයා පෙන්눔 කරන්න දඟලන්නේ? මොකක්ද? අද ඔයාගෙන් පෙන්눔 කරන්න දඟලන්නේ. අනොස්ෆෝ එකක් ගහමු. මේ මොඩ් එක දැක්කද? ඔගේ මොඩ් එක දැක්කද? මොකද්ද මොඩ් එක කියන්නේ? අද මොඩ් එක කියන්නේ ගියහන්කෝ. ඔය දාපු ස්ක්‍රීන්ෂොට් එකේ මං කිසි දෙයක් ලොකුවට දන්නේ නැහැ. මොකද්ද? කියපන් ඉතින් මොනවද තියෙන්නේ කියලා ඒකේ. ඌ මොඩ් කෙනෙක් තමයි. තමා දැන් උට සිංහලෙන් අපිට කිව්වේ ඌ
ඌ ඇවිල්ලා සිංහලෙන් අපිට කිව්වේ ඒක තමයි. ගාව තියෙන්නේ මොඩරේටර් account එකක් කියලා. දැන් මම දැක්කේ අර hip hop කලිසමිටන් දාන් හිටියා නේද? කියන්නේ හැමදේම තියෙනවා ඉතින් ওই account එකේ එහෙනම්. දැන් ගේම් එකටත් ආවනේ. ආය අමුතෙන් බලන්න දෙයක් නැහැ මචං. ගේම් එකටත් ආවනේ. Wi-Fi off නේද බං? හරි එතක කවියරත් මේ පැත්තේ ඉමෝට් පාරක් යනවා මචං. මෙන්ටල් ඩයල් එකයි ඊටචි හරි ඊටචි ඉවරයි. DS කෙන්සෝ චෙස්ට් FFX ඩාර්ක් ජර්නි ඩවුන් මචං. BLF නිකි කට්ටිය ෂෙයා කරන්න. ලයිව් එකේ ලයික් කළා. කට්ටිය ලයික් කළා ෂෙයා කරමු. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් ෂෙයා කරන්න. දැන් කවුරු හරි Wi-Fi කනෙක්ට් වෙලා තියෙනවා ඒකයි විසි. මම Wi-Fi ඕෆ් කරා රවුටර් එකේ. රවුටර් එකේ Wi-Fi දෙන එක මම ඕෆ් කරා. මම ඊට පස්සේ හරි ගියා මගේ කනෙක්ෂන්. පොඩ්ඩක් ස්ටේබල් වුණා රවුටර් එක අයින් කරා. රවුටර් එකේ Wi-Fi අයින් කරා. කට්ටියම ෂෙයා පාරක් දාමු. ෂෙයා පාරක් දාමු. लाइक करन बॉयज कट्टे लाइक करन ठीक है लाइक क्या करूं लाइक करन अरे इतने DS 10 किल तो ना डार्क जाने किल देगा इतने ओरक ये ओरका अतरा दाला जेस्ट किल में नारी डाउन नहीं लगी मचा निकिया किल दे केक කවුද අපේ සුපුනා කිල් දෙයක් දාලා එලගිරි වගේ ඊටචි හිමා කවි මෙන්ටල් B2 ගේ කවි ගහගෙන යන් කට්ටියම ලයික් කරන්න ගොයිස් කට්ටියම ලයික් මේ Wi-Fi on කර ලයික් කරන්න යාළුවේ කට්ටිය ලයික් කරන්න ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරන්න ඒ account එක පට්ටනි කියලා දාලා දෙනවා ගනින් උඹත් එක. උඹත් එක ගනින් ඊට පස්සේ හරනේ. තව කාටද ඕනේ? මම්බෝ නයිස් බං මේ සුපුනා වැඩෙක් නේ. උනා බොට් account එකෙන් ගහුවට කොල්ලා වැඩෙක් ඈ. කට්ටිය ෂෙයා පාරක් දාන්න. කට්ටිය ෂෙයා පාරක් දාන්න මචං. ෂෙයා පාරක් දාන්න මචං. එත් එක මැච් එක දෙකට දෙක අම්බෝ ඩවුන් වෙලා ගියා මචං මැච් එක ඩවුන් වෙලා ගියා නයිස් එත් එක කවි කිල් 3ක් දාලා මෙන්ටල් කිල් 5ට සවියා කිල් 4ක් දාලා එල්ල ලයිව් නවත්තහන් අපරාධේ මොකා මේ මොකද්ද මොනවද කියන්නේ කට්ටි ෂෙයා පාරක් දාන්න හරි එතෙන් ඕකා කිල් 4ක් දාලා තියෙනවා ජෙස්ට් කාර්යය කිල් 3යි නිකියා කිල් 2කට මුලේ කිල් 3ක් දාලා ටෙන්සෝ කිල් 3යි ජනී කිල් 4යි ටචි වින්දයි හිමා කිල් 2යි සවි කිල් 4යි මෙන්ටල් කිල් 5ක් දාලා මාත් මොඩ් කෙනෙක් වුණොත් මුලින්ම කරන්නේ ගේම් එකේ ඔක්කොම බණ්ඩල් මං ගන්නවලු අම්බෝ මාර හීන තියෙන්නේ මුන්ට මාර හීනනේ තියෙන්නේ කට්ටි ෂෙයා කරන්න VR ඇත්ත ගහමු ගහනවනම් කට්ටි ඉතින් ඉල්ලන්නේ නැහැ නේ කිසිම එකේ chat කරන්නේ මොකද්ද ඕන කස්ටම් එක ඇහුවාම එකෙක්වත් සද්ද නැහැ පස්සේ දැන් කෑ ගහනවා VR නැද්ද කරා අපිට තමයි ඩයල් කියන්නේ අර බලන් ඉන්න සෙට් එක ලයික් කරමු ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ලයික් කරමු සෙට් එක ලයික් කරමු ඇහුවා නයිස් අම්මේ වනුස් 4 එකක් ඕන ඊළඟට ලයිව් සුපී ක්වොලිටි එකම තියෙනවා බං කියලා දාතනවා නෑ වෙන්න බෑ මං ලයිව් එකේ ක්වොලිටි එක තියෙන විදිහක් නෑ මචං මට සිග්නල් නැතුව කෙලවිලා ඉන්නේ මේ ටිකේ දැන් කොහොමද දන්නේ ලයිව් එකේ චුට්ටක් මං ක්වොලිටි අඩු කරලා තියෙන්නේ ක්වොලිටි එක කොහොමද අඩුයි පොඩ්ඩක් අර සමහර වෙලාවට ක්වොලිටි වැඩි වෙලා පේනවා ඇති ඒත් සමහර තැන්වලදී ඔයාලගේ ක්වොලිටි බහිනවා ඔබ්බෝ සැරවැදිල්ල මැච් එක 3-3යි සමානයි අඩෝ ලයිව් එකේ සෙට් එක ලයික් 90 කරාද chat එක කට්ටිය ලයික් 90 කරාද මචං
ඕ කොල්ල සෙට් එක අඩුව බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. මොනවාද බම් මේ ලයිව් නවත්තන්න අපරාධ බං කියලා මොනවාද බම් මේක අද මේ දාන්නේ? Like කරන්න, comment කරන්න, share කරන්න, Trackද? follow කරන්න. ට්‍රැක්ද මොනවද කියවන්නේ ඔය? ට්‍රැක් ගහිලාද? ට්‍රැක් ගහිලාද? හීල් කරන්න එපා. කවුරු හරි හීල් කරනවද? නෑ හීල් කරත් අවුලක් නෑ මචං එහෙම. හීල් කරත් අවුලක් නෑ ගහගෙන යමල්ලා. හීල් කරොත් ඔබිත් හීල් කරාම වැඩ ඉවරයිනේ. ඌව කිව්වට වැඩක් වෙන්නේ නෑ. උඹලත් හීල් කරහල්ලා වෙන කරන්න දෙයක් නෑ. උඹලත් හීල් කරා. දැන් මෙතන ලයිව් එක බලන් ඉන්න සෙට් එක මෙතන කස්ටම් එකේ තාමත් ඉන්නවනේ. දැන් හීල් වෙනවා මචං කරන්න දෙයක් නෑ ඔය. උඹලත් හීල් කරහල්ලා වෙන කරන්න දෙයක් නෑ. ඕක කියනට වඩා හොඳයි උඹලම හීල් කරලා ගහන එක. උඹලත් හීල් කරලා ගහපල්ලා. ආයෝක කී දඟලන්න දෙයක් නෑ. උඹලත් ඒ වැඩේම කරහල්ලා. ඉතින් ආය අමුතෙන් දාන්න දෙයක් නෑනේ. පට්ටිම ෂෙයා කරන්න. පට්ටිම ෂෙයා කරන්න. ෂෙයා කරන්න ෂෙයා කරන්න ෂෙයා කරන්න ෂෙයා කරන්න. ගහපන්. අම්බෝ ඒ වැදිල්ල. එහෙම මේ කන ළඟ හෙඩ් ගහන සීන් එක මොකද්ද බා? නයිස් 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 නයිස්. මං අර AWM එකේදී ආයේ හීල් එද්දි කොහෙන්දෝ වෙන ගන්න එකකුත් තව කියලා දාලා තිනවා. ආයෙත් එක සවියා කියලා හතරක් දාලා නයිස්. ඒක කරගෙන. එහෙම සෙට් නැහැ කියලා දාලා දෙනවා. සෙට් නැත්තම් උඹලා ගුටි කාපල්ලා වෙන වැඩ කරන්න වැඩක් නැහැ නේ. මෙතන මොකද ඉන්නේ උන්ට මෙතන දැන් කියලා වැඩක් වෙන්නේ නැහැ. මුන් හීල් කරනවා තාමත්. ටිකටම හීල් කරනවා ඒක නතර වෙන්නේ නැහැ. උඹලට බැයි නම් නිකන් ඉන්නයි තියෙන්නේ. එහෙම කරන එක සෙට් නැහැලු. කරන්න තියෙන ජහජරා වැඩ ඔක්කොම කරලා දැන් මේක කරන්න සෙට් නැහැලු. එහෙම චරිත ඉන්නේ මචං. එහෙම චරිත ඉන්න රටක්. කරන්න තියෙන ජහජරා බලු වැඩ ඔක්කොම කරලා දැන් මෙහෙම කරන එක සෙට් නැහැලු. කාට කියන්නද මෙව්වා? හරි මැච් එක 3-4ක් යන්නේ. මැච් එක 3-4ක් යන්නේ මචං. ඔය බලන් ඉන්න සෙට් එක ලයිව් එක බලන් ඉන්න සෙට් එක උදේ ලයිව් එකට සපෝට් එකක් දෙමු. කට්ටියව ලයික් කරනවා. ලයික් කරන්න. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරමු. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරන්න. කමෙන්ට් කරන්න. ෂෙයා කරන්න. ෆලෝ කරන්න. channel එක subscribe කරන්න. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න මචං. ගහපන් අම්බෝ නයිස් ඔයි සුපිරි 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 සුපිරි. නයිස් නයිස්. ඉතින් ෆේක් B2 ගේ කිල් 9ක් දාලා මචං. සවියා කිල් 4යි. ඉතින් හිමා LTT කිල් 3ක් දාලා මචං. ඉතින් සුපුනා නයිස්. ඉතින් ඩාර්ක් ජනි කිල් 9ක් දාලා ඕකා නයිස් නයිස් නයිස්. තව එක ප්ලේයර් කෙනයි තව එක ප්ලේයර් කෙනයි ඉන්නේ. ඩාර්ක් ජනියා විතරයි ඉන්නේ. ෂෙයා කරන්න ෂෙයා කරන්න කට්ටිය ෂෙයා කරන්න. අම්බෝ සැරවැදිල්ලක් මචං. ෆේක් B2 ගේ ඩවුන් කරලා දැම්ම මචං. යම්බෝ ඉමෝට් නම් නතින් වගේ සීන් එකක් තියෙන්නේ. ඉමෝට් නම් නතින් වගේ සීන් එකක් තියෙන්නේ. මැච් එක 4-4 සමානයි. මැච් එක 4-4 සමාන වෙලා තියෙන්නේ. ෂෙයා පාරක් දැන්. කට්ටියම ෂෙයා කරු. කට්ටියම ෂෙයා කරු මචං. වයස කීයද? වයස 20යි මචං. සෙහස්න ඔයගේ රික්වෙස්ට් ගන්න නැද්ද කියලා දාලා තියෙනවා. වැඩි ආවුද වැඩි. ඉතින් සවියා කිල් 5ක් දාලා හිමා LTT කිල් 3යි තාම. අවි කිල් 6ට ෆේක් B2 ගේ කිල් 10යි. මෙන්ටල් කිල් 5ක් දාලා නේ වාසීනේ. 20යි කියන්නේ ඉතින් දැන් 21ක් වගේ තමා. දැන් නා කියා 21ක් වගේ තමා දැන් ඉතින්. දැන් ඉතින් 21ක් වගේ තමා කොල්ලට. නාකි ඩයල් 21යි. නාකි ඩයල් දැන් 45 කියලා දාලා. ना किया कट्टी शेयर कर रही है कट्टी शेयर भारत दाओ या भारत दाल सपोर्ट करते कहा पंडू
ෂෙයා පාරක් දාන්න. මට වෙන්නේ උඹ 25 එකක් වගේ හරි හරි වයස අදාළ නැහැ උඹලට වයස ඕනේ නැහනේ. වයස ඕනේ නැහැ මචං. වයස ඕනේ නැහැ. මොකටද වයසක්? සෝරි වයස 25ක්වත් නෙමෙයි 21කුත් නෙමෙයි 20කුත් නෙමෙයි. මට ඇවිල්ලා වයස 11යි මචං. මට ඇවිල්ලා වයස 11යි. මට ඇවිල්ලා වයස 11යි මචං. කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා පාරක් දාන්න. හරිත් එම ජෙස්ට් FFX කිල් 7ක් එක්ක නිකී කිල් 6ක් දාලා මචං. ජනියා කිල් 10ට ඉතින් ඕක කිල් 8ක් දාලා ටෙන්සෝ කිල් 3යි. ඔය කොල්ල සෙට් එක ලයික් කරාද මචං? ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරාද? කවුද යකෝ හાર્ඩ් දාන එක? කවුද යකෝ හાર્ඩ් දාන එක 22යි නේද කියලාත් දාලා. පාඩු විදහන්කෝ. වැඩක් නැහැ නේ වයස. වයස වැඩක් නැහැ. වයස කියන්නේ ඉලක්කමක්. නාකි නෑ අපි ඈ. අපි නාකි නෑ හරිද? වයස කියන්නේ ඉලක්කමක් විතරයි. බලන් ඉන්න කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ මචං. බලන් ඉන්න කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ මචං. තරහ නැතුව කට්ටිය ලයික් කරන්න පෙන්ස්. කොල්ල සෙට් එක. ලයික් 100 කරමු ලයික් 100 කරමු. chat එකේ කොල්ලෝ ටික ලයික් 100 කර හැකි මචං. කට්ටිය ලයික් 100 කරන්න සපෝට් එකක් දෙමු. ගැම්ම ගන්න සතුටු වන්න. මේ මොකද්ද මේ සීන් එක බං. start another one. අර ගෙන්ඩෙනකන් ඉමුකෝ. another one start කරන්න දෙන්නේ නැහැ ගියහන්කෝ. එතන ඩාර්ක් ජර්නි කිල් 11යි ඕක කිල් 10ක් දාලා. තාම ලයිව් එක පැය දෙකමාරක්වත් නැහැ. අදත් ලයිව් එකේ විලාව යන්නේ නැහැ. අදත් විලාව යන්නේ සීන් එකක් තියෙනවා. අදත් විලාව යන්නේ සීන් එකක් තියෙනවා. ඔය කවුද ඔය හાર્ඩ් දාන එකව? අඩු නවත්තහන්. ඔය රියැක්ෂන් බටන් එක කඩපංගෝ. මේ වයස කියන්න කියලා දාලා තිනවා. ඔබට පුළුවන් නම් මාත් එක්ක කස්ටම් එකක් ගහන්න. ඔබට පුළුවන් ද මාත් එක්ක කස්ටම් ගහන්න බෑ බං. මට කෙලින් වෙඩි තියාගන්නත් බෑ එනිමි එක්ක. එනිමි එක්ට කෙලින් ගහ ගන්නවත් බැරි එකේ උඹත් එක්ක ගහන්නේ කොහොමද මං? මේක අවුල් බා උන් චාටර් විදිහට ගහන්නේ. ඉතින් තීරුමක් නැහැ. උඹලත් ඒ විදිහටම ගහපන්. වෙන කරන්න දෙයක් නැහැ. මෙතන ලයිව් එකේ කෑ ගහන්න දෙයක් නැහැ. එපා. ලයිව් එකේ කෑ ගැහුවා කියලා ඕක ගහන එක නවත්තන්න නැහනේ. මේ වයසක් කියන්න නෑ ඕයි. වයසක් කියන්න මන් දන්නේ නෑ. මොකද අපි නෑනේ. අපිට නෑ මචං. අර වයසක් අහනවා අපිට නැතුව අපි කොහොමද වයසක් කියන්නේ? හරි එතන ජෙස්ට් FFX කිල් 7ට අම්බෝ හරි VL නේ කියලා සෙට් එක මැච් එක කරා මචං. වැඩෙක් දැනුත් ඩවුන්ලෝඩ් වෙනවද දන්නේ නැහැ අරෙද්ද. අරෙද්ද දැනුත් ඩවුන්ලෝඩ් වෙනවද දන්නේ නැහැ නේ. මං කිව්වේ ඔහේ හරියනවා. හරි. කට්ටිය කියන්න බලන්න ඊළඟ ගහන කස්ටම් එක මොකද්ද කියලා chat එක කියමු බලන්න මොකද්ද ගහන කස්ටම් එක කියලා. මේ අලුත් ඉවෙන්ට් එක ඩවුන්ලෝඩ් වෙන ගම අලුත් ඉවෙන්ට් එක ඩවුන්ලෝඩ් වෙන ගම මේ සෙට් එකම එක්ස්චේන්ජ් කරලා දාමුද බා? සෙට් එක එක්ස්චේන්ජ් කරලා දාමු බා මැක්ස්. කවදා හරි ඕන වෙනවා බා. ඔක්කොම එක්ස්චේන්ජ් කරහල්ලා. ජෙම් ෂෙයා පාරක් දාන්න කට්ටිය ෂෙයා පාරක් දාන්න. නේද මේ හතරම අපි ගත්තා නේද එක්ස්චේන්ජ් කරලා. ටෝකන් වලින් මේව එක්ස්චේන්ජ් කරහල්ලා. ලෝඩ් අවුට් එක අපි try කරලා බලමු නේ. ලෝඩ් අවුට් එක පොඩ්ඩක් use කරලා බලමු අපි මැච් වලට ගිහින්. ඔය ගහන කස්ටම් එක කියන්න. සුකුන්තාර්ග එක්ස්චේන්ජ් කරන කට්ටියට ඕන වෙයි. ඒක ලෝඩ් අවුට් ගොඩක් එකපාරකට. PC දෙකක් ඉන්නවා 2 vs 6 එකක් ගහමුලු. දෙන්නේ නැහැ උඹලට. PC කාර්යයක් එක්ක නම් ගහන්නෙම නැහැ. ඒක කම්ප්ලීට් වෙලාම ගියා මචං. හරි එහෙනම් උපරිම කම්ප්ලීට් වෙනකන් කරේ හැකි වැඩි. තව එකක් අපි කම්ප්ලීට් කරමු ගන්න පුළුවන් උපරිමේම ගනින්න. හරි ඒකත් කම්ප්ලීට් වෙලා ගියා මචං. මේකත් කම්ප්ලීට්. ඕ මම නම් ඔක්කොම ගත්තා. ඉතින් ඔක්කොම ගන්නවා මචං. මේ බොන්ෆයර් සෙට් එක මම හිතන්නේ නේ. අම්බෝ
කවුද හෙන ගහපන් කිව්වේ? අපිට පළ. අපිට පළ. හරි හරි ඇති. අම්මට සිරි තව එන්න වැඩි වෙනවා බා. අම්මට සිරි එන්න යටට යන්න යන ටෝකන් ගාන වැඩි වෙන එකක් වෙන්නේ එතන. ලෝඩ් අවුට් කීයක් තියෙද මන්ද? අම්මට සිරි අන්ලිමිටඩ් කියලාත් පෙන්නනවා බං. අපි මේ එක්ස්චේන්ජ් කරගෙන බොරුවට බං. අපි එක්ස්චේන්ජ් කරගත්තේ නා. එක්ස්චේන්ජ් කරන්නේ නම් අපි බොරුවට බං. හරි මේ ටික try කරලා බලමු. මැච් එකට ට්‍රේනින් ග්‍රවුන්ඩ් ගිහිල්ලා ඔක try කර හැකිද බලමු. බලමු ස්කිල් ටික. කොහොමද වැඩ කරන්නේ මීටර් එන්නේ කොහොමද කියලා. ඉන්නෙට් දාන්න එපා කනවා. කොහෙද එකන් කට්ටි කියන්න ගහන කස්ටම් එක. අවුට් ටික. ට්‍රේනින් ග්‍රවුන්ඩ් වල ලෝඩ් අවුට් දාන්න බෑ කියලා දන්නේ අදද? මාරුත් ගන්න එකක් තියෙනවා. ලෝඩ් අවුට් ගහන්න බැයිද බං ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකේ? ගේම් එක 6v6 එකක් ඉල්ලනවා. තව ඔයාලුත් ලෝඩ් අවුට් එක මෙතනින් ගන්න බැයිද බං? වැඩක් නැහැ. බලමු. අපිට නම් අර පැනල් එක නැති නිසා අවුලක් නැහැ. මට සිරි වෙනවා. ඒක චිප් එක අප්ග්‍රේඩ් උත් වෙනවනේ බල් ලොල්. ඒ චිප් එක අප්ග්‍රේඩ් උත් වෙනවා ගයිස්. ඒක අප්ග්‍රේඩ් උත් වෙනවා. DR වල නම් හැවැහ ගියා එහෙනම්. DR වල නම් හාන්න පුළුවන් මචං හෙඩ් ගහලා. මල්ල කෙලියයි. VR වල නම් හාන්න පුළුවන් වගේ සීන් එකක් තියෙනවානේ. තුන වදිනවා වගේ සැරටම. ඩ්‍රැග් එකත් මාරම. ලෝඩ් අවුට් එක බලා ගන්න දෙයක් නැහැ නේ මෙතන ට්‍රේනින් ග්‍රවුන්ඩ් වල. හිටියා. ලෝඩ් අවුට්. ගන්කින් සීන් එක ඇවිල්ලානේ. ඉන්න බෑ. ඒ ලෝඩ් අවුට් එක බලා ගන්න මේකේ ලෝඩ් අවුට් වැඩ නැහැනේ. කට්ටි ෂෙයා කරගෙන යන්න. ඩවුන්ලෝඩ්ම ගහපී තව ගහපී කියලා තාම. හරි කස්ටම් එකට යන්කෝ. කට්ටි කස්ටම් එකට යන්කෝ. යා පාරක් දාන්න. BR පිස්ටල් එකක් යන්නේ. BR පිස්ටල් මැච් එකක් යන්නේ. BR පිස්තෝලයක් ගමු. එන්න කට්ටියම. කට්ටියෙන් BR පිස්තෝල එකට යන්න එන්න යාළුවනේ. headshot only BR pistol එකක් හදන්නේ. gun attribution load out එක yes දාමු මේ. අය loots. හරි limited wall. කොහොම හරි නේද gun at. හරි. හරි නේද? කොහොම හරි password එක 1. කට්ටියෙන් 258යි 258යි 617යි 258යි 617 258යි 617 මචං පාස්වර්ඩ් වැඩ ඉවරයි මම ආවා යාළුවේ කියලා දාලා තියෙනවා ඉස්කෝලේ ගිහින් කට්ටියෙන් ලෝකෝ එකට පැන්ඩෙත් දැම්මොත් හොඳයි කියලා කට්ටියම ෂෙයා කරන්න මචං 258යි 617 258යි 617 මචං පාස්වර්ඩ් එක ගහලා ජොබ් එකේ සෙල්ලම් කරන්න දුන්න වෙලාවේ ලයිව් එකට ආවා කියලා දාලා අල්ලන සෙල්ලම් කරන ජොබ් එකේ අල්ලන සෙල්ලම් ටික වෙන්න තියෙනවා ජොබ් එකේ අල්ලන සෙල්ලම් වෙන්න තියෙනවා කට්ටි වෙන්න මචං 258යි 617 sorry 258යි 617 එක්ක වෙන්න රෝමි මොකද වෙන්නේ වෙල්කම් ටු ස්ට්‍රීම් අඩෝ මොකද වෙන්නේ රෝමි ලයිව් එකතර සෙට් වුණාට මොකද වෙන්නේ WhatsApp අන වෙලාව කියලා දාලා කාපක් ඔබ කාපක් මේ වැඩේම කණේකනේ මේ වැඩේම ඉතින් කණේකනේ ඔබ කාපක්
සද්දේ මොකෝ සද්දේ කියලා දාලා තියෙනවා. මං තීරුනේ නෑ නේකයි. 258 861යි 7 මචං. පාස්වර්ඩ් එක ගහලා ඉන්න රෝමි මොකද කරන්නේ ඉතින්? thank you live එකට සෙට් වුණාට. ඔය බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. live එකේ ලයික් ගාන කියන්න මට පොඩ්ඩක්. live එකේ ලයික් ගාන කියන්න. still only. still only එකක් කියන්නේ ඉන්නවා කියලා දාලා තිනවා ගැම්මට රෝමි. හරි pistol only එකක් හදලා තියෙන්නේ. pistol only එකක් හදලා තියෙන්නේ. join වෙමු මිතුරේ join වෙමු. like 88ක් කරලාද ඔයාලා මෙච්චරලා බලන් ඉන්නේ live එකේ ඉන්න set එක. ඔයාලා තාම like 88 තියලාද මේ මට වද දෙන්නේ. කට්ටිය like 90 100 කරහල්ලා. මොකද boys උඹලා. උඹලා set නැහැ. උඹලා set නැහැ. members ලා 5යි ඉක්මන් කරලා එන්න. ඉක්මන් කරලා එන්න. උදේ live දාන මට ගහන්න ඕන. like 100 කරමු. 6 එකක් ගහමු කියලා දාලා දෙනවා. කට්ටිය ෂෙයා කරමු. 5යි ඉන්නේ 5යි. 5 දෙනයි දින්නේ live එකේ custom ගහන්න ඉන්නේ 5 දෙනයිද දැන් මෙච්චරලා මැරෙන්න හදුවා නේද custom කෝ කියලා. ඕ දැන් කෑ ගහපේ උන් ටික. කයි වාරු විතරයිනේ මුන්ගේ. ඒ කයි වාරු විතරයිනේ යාළුවනේ. ඒ කයි වාරු විතරයිනේ. ටයිගර් වරේ කට්ටිය වරේ පිස්ටල් එකක් ගහමු. පිස්ටල් පාරක් ගහන්න වෙයි මෙහෙ වරේ. පාස්වර්ඩ් එක එකමයි යන්නේ පාස්වර්ඩ් එක කියන්නේ ආන් එහෙම වරේ. 258යි 617 පාස්වර්ඩ් එක ඇවිල්ලා එක 258යි 617 මචං පාස්වර්ඩ් එක ගහලා එන්න members like 11යි කට්ටිය වෙන්න පුළුවන්. කට්ටිය මෙමු මචං. pistol only එකක් කියන්නේ අය 아무තු custom නෑ pistol only. ඔව් කවුද අර මේ ඔෆිස් එකේ ඉන්ටර්වල් එකට නෑ සෙල්ලම් කරන්න දුන්න ටයිම් එකේ ලයිව් එකට ආවා කිව්ව එක ගියාද? ලයිව් එකට ආවා කිව්ව එක ගියාද බං? ෂෙයා කරන්න. හරි කට්ටිය වෙන්න members like 11යි ඉක්මන් කරමු අපිට live end කරන්නත් තියෙනවා මචං. live end කරන්නත් තියෙනවා ඉක්මන් කරන්න කට්ටිය. හරිද ඔක්කොම ආවනේ ඔන්න එන start කරනවා. ඔයාලට කියන්න guys මේ match එකේ මාත් ඉන්නවා. වරෙල්ලා pistol ගහගන්න. වරෙල්ලා පිස්තෝල ගහගන්න. අම්මර සිරි graphic max දාලා මේ shadow එක ගිටන් on කරා ගහ ගන්නවලු කියලා live එකෙන් කරලා හරි ගහනවා. it done nothing වගේ scene. it එක අහසේ වෙයි. කට්ටිය ෂෙයා කරන්න live එකේ ඉන්න set එක like කරලා share පාරක් දාන්න mute hi. කට්ටිය like 100 කරමු. බලගෙන ඉන්න set එක like 100 කරහල්ලා මචං. බලගෙන set එක like 100 කරහල්ලා. pistol match එකක් හදලා තියෙන්නේ. pistol match එකක් හදලා තියෙන්නේ. battle way out. අපි බලන්න battle in style කරමු බලන්න ගිහිල්ලා. battle in style. අහිනවනේ CC එක. අහිනව මචං. පහිනෝ පල්ලකෝ බහැපල්ලකෝ අපිත් උන් කොහෙට්ට හරි බයමු නේද අපිත් උන් කොහෙට්ට හරි බයමු බලන්න වදීත් දන්නේ නැහැ ගහමු යනවා රිම් නම් වලට ඔය ලයිව් බලන් ඉන්න සෙට් එක රිම් නම් එනවා නම් එන්න හැබැයි එකෙක් වරෙන් ලයිව් බලන් ගහනවා කියලා 70 පුරුත්තු ඔක්කොම මංගාවට දුවගෙන නම් ඉන්න එපා ඉතින් කට්ටියම ෂෙයා කරන්න මේ අහපන් පාලා දින්නේ කියලා දාලා තියෙනවා මං කෑවත් නොකෑවත් උඹට මොකද මං කෑවත් නෑවත් උඹට මොකද දැන් ඇහැරලා තෝ ඔබ මේ දැන් ඇහැරලා මෙතන දැන් එනවද මගෙන් කෑවද කියලා අහන්න ඔබ දැන් නේද නැගිට ඇත්ත ගියහන්කෝ
දැන් නේද නෙගිට් එක ගහංකෝ. මේ අර මැක්ස් සිටින් දැම්ම ගානක්වත් නැහැ නේ බං ගේම් එකේ. ගේම් එකේ ග්‍රැෆික් වල මැක්ස් සිටින් දාලා තියෙන්නේ. අර මැක්ස් සිටින් එකක් ඇවිල්ලා දෙන අප්ඩේට් එකෙන් පස්සේ. කේස් යන්නේ නැහැ. මැක්ස් දැම්ම හැකි. PS වලදී පොඩ්ඩක් කේස් වෙයි. මැක්ස් දැම්මත් කිසි වෙනසක් වෙලා නැහැ බං. ඒක අයින් කරලා දාන්න බං. මැක්ස් තිබ්බත් අල්ට්‍රා තිබ්බත් දෙකම එකයි වගේ දැන්. ඊ මම පිස්ටල් මැච් යන්න හැදුවා. මේ පිස්ටල් මැච් එක කොහොමද මම මේ ගන්න ආවේ? මේ පිස්ටල් එකක් නේ හැදුවේ. මේ පිස්ටල් මැච් එකේ මේක වැටෙන්නේ. අනේවා. මම පිස්ටල් නෙමෙයිද හැදුවේ? හිට නෑ නේ ඉතින්. පිස්ටල් මැච් එකේ පිස්ටල් නෙමෙයිනේ හදලා තියෙන්නේ ඉතින්. පිස්තෝලයක් පේන දෙයක් මානකවත් නෑ. පද්ද මේ විකාරේ. තෝලත් නැහැ වෙන ගනුත් නැහැ නේ බා. මේ ලයිව් එකේ කවුරු හරි ඉන්නවද මේ මැච් එකට ආපු? ඔයාලට පිස්තෝල එහෙම හම්බුණාද? එකෙක් අතින් ගහලා මැරුවා. එකෙක් අතින් ගහලා නම් මැරුවා. මේ පිස්තෝලයක්වත් නැහැ නේ බා. ගන් එකක්වත් නැහැ. කස්ටම් එක. යද්ද මොජා. යකෝ පිස්තෝලයක්වත් නැහැ නේ පාර. ඒ ලයිව් එකේ කාට හරි පිස්ටල් එකක් හම්බුණාද? වෙපන් නැහැ නේ ඒකනේ බං. ගන් එකක් නැහැ නේ. මොකක්ද ඒ සීන් එක බං? යකෝ මම පිස්ටල් දාලානේ හැදුවේ මේ. මේ පාර පැරාෆල් දෙකකුයි බං ඒ. මේ පැරාෆල් දෙකකුයි AC80කුයි විතරයි දෙන්නේ මම මැච් එකටම. මම හිතන්නේ ගේම් එක අප්ඩේට් එකෙන් පස්සේ කරලා තියෙනවා හොඳ කෙලිලා. හොඳ කෙරිල්ලක් කරලා තියෙනවා මට වෝල් එක අමතක කරන්න. P90 තියෙනවා. ඒ මොකක්ද ඒ සීන් එක බං? පිස්ටල් යන්න හැදුවේ. පාර මැක්ස් කියලාත් පෙන්නනවා මට මගුලයි. කවුද ඒ ලයිව් බලාගෙන? කවුදයි ලයිව් බලාගෙන ආවේ? පින් එක. එකක් තාතල් දෙනවා සොයිර. එකක් තාතල් දෙනවා මචං. එකක් තාතල් දෙනවා. අරුට වැදිලා. එහෙම කියනනම් මට වදිනවා. ආයි වැදුනා. ආම්බන්. අනේ බං, ඇයි බං? එහෙම උනේ මොකද බං? මොකද්ද බං ඒ සීන් එක? උට බග් එකක්ද බයි වැදුනේ 250? 250 බග්ද බං? අයි PC එකක් ගත්ත 80 ගැම්මක්. ඒක හෙඩ්ෂොට් යන්නේ බං. එතන 250ත් වැදුනානේ බං. මොකද්ද මේ කස්ටම් එක බං? මේ ඩේන්ජර් සෝන් එකත් මහා අමුතු විදිහට දැන් පෙන්නන්නේ. ඒක ඩේන්ජර් සෝන් එකක් නන්නේ මේ නේ. මොකද්ද බං මේ සීන් එක? අඩෝ බං. පිස්ටලුත් නෙමෙයි හැදුවේ පිස්ටල් එක දාලා. ඒත් තියෙන්නේ පිස්ටලුත් නෙමෙයි. AR ගන් කියලා මේ ගන් දෙක විතරයි මැච් එකේම තිබ්බේ. SMG වලත් P90 විතරයි තිබ්බේ. අප්ඩේට් එකෙන් කෙලලා තියෙනවා වගේ. පැවිලා.
මොකද්ද ෂෝට් ලිව් සීන් එක? මම දැම්මේ කියලා දාලා. මොකද්ද දැම්මේ? පිස්ටල් ඇමෝ තියෙනවා පිස්ටල් නෑ. ආන් එහෙම සීන් එකක් තියෙනවනේ. ඩේන්ජර් සෝන් නෙමේ. ඒ ඩේන්ජර් සෝන් එක නෙමේ. ඔයාද ඕක දැම්මේ? ඒ මොකක්ද ඒ සීන් එකල ෂෝට් ලිව් දාලා ගෙදර එන්න බැරිද අහුවම කියලා දාලා. මේ පිස්සෙක් ගිහිල්ලාලු වැඩ කරන්න. හරිද? එක් ගියාලු ඉතින් වැඩ කරන්න. මේ ආයි එකක් ගහන්න එනවා ගයිස්. සෙට් නෑනේ බං. ඒ ඇස්සේ පින්න එකක් යනවා මගේ. ඒ කහ පාටයි. මොකද්ද බං මේ කස්ටම් එක? මේ කස්ටම් එක මොකද්ද? අනුජ මොකද වෙන්නේ? good morning, good afternoon, good evening and welcome. ඔය ලයිව් එකේ සෙට් එක ලයික් කරහල්ලා මචං. ලයිව් එකේ සෙට් එක ලයික් කරහල්ලා. ඌට කලින් 250 හෙඩ් එකක් වැදුනා. ඒක බග්ද කොහෙද බං? ඌට වැදිලා තිබ්බේ නෑ. වැදුනා නම් මෙලහැට වැදිලා නේ. අර මිනි ෂොප් එකේ තියෙන්නේ අතේ තියන් යන්න පුළුවන් ඒක තියෙන්නේ කියලා දාලා දෙන සිරාවට. ආවට. ආන්සර් කරන්නේ නෑ බ්‍රෝ මං වැඩ. අපි නම් කාටවත් ඕක ගෲප් එකකට කෝල් ගත්තේ නෑ කවුරුත්. පට්ටි ෂෙයා කරන්න. දනුජයාගේ gift ඉල්ලනවා. දනුජ වොයිස් වලට ඔය gift එහෙම ඕනනම් ඔය අපේ දනුජ ඉන්නවා ලක්සරි ලයිෆ්. top up story life එකක් තියෙන ඩයල් එකට. ඔය හස්ලර් කියලා ඩයල් එකක් ඉන්නවා. පට්ටි ෂෙයා කරන්න මචං. පිස්ටල් BR මැච් එකෙත් AR ගන් දීලා මොනවද මේ වෙන්නේ බං? බිම තියෙන්නේ AR පිස්ටල් නෙමෙයි. පිස්ටල් මැච් එකේ තියෙන බිම තියෙන පිස්ටල් නෙමෙයි AR ගන් බං. ඔන්න ගේම් එකේ තත්ත්වය අප්ඩේට් වලින් පස්සේ. අප්ඩේට් නැතුවත් හොඳයි දැන් නම්. තා ප්ලේයර්ස්ලා 4 දෙනා ඉන්නේ නේ. තා ප්ලේයර්ස්ලා 4යි. රොටේට්. ඉපත් දේසි ඉන්න එක බං. අම්මට සිරි මේ. ඒ කොහොමද ඒක? ඌට යන රෝඩ් එක පෙන්වු හැකි. ඌට යන රෝඩ් එක පෙන්වු හැකි ලොල්. යන රෝඩ් එක අපිට පෙන්වු හැකි. මාක් ලිමිටඩ් රීච්. ඒ පාර මාක් කරන්න බැයිද වෙන? තා අන්ඩු වෙන්නෙත් නෑ බා. මාකරේකුත් ගහියයි. යන පාත් එක පෙන්වු හැකි බා උකට. ඒ කියන්නේ අපි මැච් එක ගහන්න කලින් යන තැන ඊට කලින් ප්ලෑන් කරගත්ත හැකි හිරා. පාඩුවා කියලා දාලා තියෙනවා. යාච්චි මගුලන්නේ රවුට් එක. අයින් කරන්න බෑනේ. අයින් කරන්න බෑ බා. ඒක අයින් කරන්න බෑ. එකපාරකට එක මාක් එකයි. මම හිතන්නේ අරුවට පෙන්නනවා මේ එනමියට පෙන්නනවා බං ඒ යන පැත්ත. උට පෙන්නනවද කොහෙද මැප් එකේ? බලන්න සෙට් එක ලයික් කරන්න මචං. බලන්න සෙට් ලයික් කර. MK මොකුත් නැහැ. හවස ලයිව් නැහැ එච්චරයි. හවස ලයිව් නැහැ යාළුවනේ. මං එකයි උදේ ලයිව් එකක් ආවේ කොහොම හරි. මේ බං කියලා දාලා දෙනවා උම්බං අන්තම. කට්ටිය ලයික් 100 කරමු. chat එකේ ගොල්ලෝ ටික මොකද මචං කරන්නේ? කට්ටිය ලයික් 100 කරමු. මේ මං යනවා. වැඩ. පාලා ඉවරයි බයි. මොකක්? 5M lol. පදන්න 5M. ඔබට මූ කතා කරන්නේ මූ අමු කියලා දාලා දෙනවා. එයා පාරද්ද. අනේ බං පිස්ටල් මැච් එකක් ඇදුවම මොනවද බං මේ හැදෙන කස්ටම්? ගරීනා මේවා රිපෝට් කරහල්ලා කාට හරි. මේවා රිපෝට් යවහල්ලා කාට හරි. මේ අකෝ පිස්ටල් BR එකක් ඇදුවම AR ගන්න ඉන්න දැන් කස්ටම් වල. මොනවද බොයිස්? අර තනිකර අරුන්ගේ පිටවල් වල පිස්ටල් නැහැ. ඒ කියන්නේ මැච් එකේ එකෙක් ගාවත් පිස්තෝලයක් නෑ බං. එක පිස්තෝලයක්වත් නැහැ. පිස්ටල් ඇමෝ විතරයි තියෙන්නේ. මැච් එක පුරවන්න දෙන්නේ පිස්ටල් ඇමෝ විතරයි. ඒත් ගහන ගන් තියෙන්නේත් බිම තියෙන්නේ AR. මාරම කස්ටම් තියෙන්නේ මේ දවස්වල. ආසයි රූබිගේ මූණ බලන්න ආසයි. ඔතන ඔය හැකර් කියන එකයි හැකර් කියන ඉමෝට් එකයි ඉමෝට් එක නේ හැකර් කියන රිඩීම් එකයි පැනල් කියන රිඩීම් එකයි දාන්න. එතකොට හරි. like කරන්න, අර රූබිගේ මූණ බලා ගන්න පුළුවන්. share කරන්න, follow කරන්න. ඔහම නම් බෑ. කට්ටි ෂෙයා කරමු. කට්ටි ෂෙයා කරමු මචං. ගහපන්. is lion kill දෙකයි නේ කොල්ලා. kill දෙයක් දැම්ම තරන්නේ මේ වෙලා තියෙන දේ පොඩ්ඩක් බලන්න වෙනවා අපිට.
පිස්ටල් එකක්ද නෙමේද? පිස්ටල් එකක් නෙමේද හැදුවේ කියලා බලන්න ඕනේ. මේ මුගේ වම් පැත්තේ ඉන්නවද? හරිනේ. අම්මට සි ටයිගර් ඇයිදලා. කොහෙවත් තියෙන ටයිගර්ලත් අද ජීවතුන් අතර බෑ. මාර ෂොට් එකක් වෙදිලා තියෙන්නේ අද. කට්ටිය ලයික් කරන්න බොයිස්. ලයික් කරන්න ලයිව් එකදී. අමාරයි යන්න කාලය ඇවිල්ලා. වලට රූබිගේ මූණ බලා ගන්න පුළුවන් පැනල් කියන රිඩීම් එක දාලා. ඒක වැටෙන්නේ නැද්ද? යෝගා පොයින්ට් නෑ ඌව දාන්න පොයින්ට් තියෙන්න ඕනේ. පොයින්ට් තියෙන මිනිස්සුන්ටයි ඌව දාන්න පුළුවන්. හරි හරි මේක ෂේප් එකේ යනවනේ අවුලක් නෑ කේස් එකක් නෑ. ගාමු. ටයිගරුයි තව ප්ලේස්ලා දෙන්නකෝ විතරයි මචං. ටයිගරුයි තව ප්ලේස්ලා දෙන්නකෝ විතරයි ඉන්නේ කස්ටම් එකේ. පත් ඇයිවා කියලා දාලා. කට්ටිය ලයික් 100 කරු. chat එකවල ටික ලයික් 100 කරන්න වයිෂා. live එකේ ඉන්න set එක ලයික් 100 කරු. ඔහු මට පෙනී යනවා. රිදිලා. හොඳයි. තව ටික දවසයි රිදිනේ උන්ට තව ටික දවසයි ඔහොම ඉන්නෝ. රිදිනේ උන්ට තව ටිකක් රිද්දලා පෙන්නන්න අම්මා. මේ live එකේ රිදිනේ උන් ඉන්නවනම් තව ටිකක් මම රිද්දලා පෙන්නන්න තව ටික දවසක් දෙන්න. සුපිරියක් තියෙනවා සුපිරිය. පට්ටිෂා පාරක් දාමු. රිදෙනවා කියලා ඔහොම කරන එක හරි නෑ මන්නම් කියන්නේ. රිදෙනවා කියලා ඔහොම කරන එක හරි නෑ මන්නම් කියන්නේ. බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ. බලන්න ඔල්ලු ටික ලයික් කරන්න. කට්ටිය ලයික් කරන්න. ලයික් 100 කරු. chat එක ඔල්ලු ටික ලයික් 100 කර හැකි මචං. කට්ටියට ලයික් 100 කරන්න පුළුවන්. බැරි නෑ. එයි ඔයා. අර තියෙන්නේ අරුට මාකරේ ගහපු එක. අරුට මාකර් වෙන්න ගහපු එක. කහපිය. අල්ලගෙන ඉඳහන් හෙඩ් එකක් කොයි වෙලාවක හරි වදී. ඒ මම අර සෝන් එකේ BR දැව ඩේන්ජර් සෝන් එක අකුණු ගහලා මැරෙනවා කියලා දාලා තියෙන සිරාට. උඹට මේකක් දාගෙන පෙන්නහන්කෝ. උඹට මේකක් දාලා පොඩ්ඩක් මැරිලා පෙන්නහන්කෝ. හිත ඉල්ලන තරු එකේ වගේ. මං වාගෙන් ඉල්ලන්නේ අපිට එදා කරපු දේ අහපු ඇවිල්ලා කරලා පෙන්නන්නෝ කියලා කියන්නේ දැන් මං ඔයාලට. හිත ඉල්ලන තරු. තව ප්ලේස්ලා 3 දෙනා මචං මේ පිස්ටල් කස්ටම් එකේ ඉන්නේ. හැබැයි වැඩේ කියන්නේ මේ මැච් එකේ පිස්ටල් නෑ මචං. අප්ඩේට් එකෙන් පස්සේ පිස්ටල් මැච් වල පිස්ටල් නැති සීන් එකක් තියෙනවා. පිස්ටල් කියලා මැච් එකක් ඉන්නේ නෑ මචං බය වෙන්න එපා. අකුණු ගහලා මැරෙන්නේ. එහෙම සීන් එකක් තිබ්බා. ඒ ඩේන්ජර් සෝන් එකේ අකුණු යන සීන් එකක් නම් තිබ්බා හැබැයි බොරු කියන්න ඕනේ අකුණු යන සීන් එකක් තිබ්බා බං. බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ. ලයිව් එකේ නැති කොල්ලෝ ටික. ලයික් කරමු. සෙට් එක ලයික් කරන්න මචං. සෙට් එක ලයික් කරන්න. ඊට තව පොඩ්ඩයි ලයික් 100 කරලා දාන්න පැන්ඩා රත්නායක ලයිව් එකේ බලන් ඉන්න කොල්ලෝ ටික. ලයික් 100 දාන්න පොඩ්ඩයි Wi-Fi. ඒ ටයිගර් තාම ඉන්නවනේ වාසීනේ. ටයිගර් තාම ජීවතුන් අතරේ. ඊළඟ CS දොයාලා කියන්නකො මොකද්ද ගහන්නේ. ගරීන එකේ පිස්ටල් හිඟයිලු ඒකයි කියලා දාලා දෙනවා ගරි. පිස්ටල් හිඟ වෙන්නත් පුළුවන් හැබැයි. තව any ideas? තව කාට හරි any ideas? ඔබ බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ කට්ටිය. අනේ දැන් පිස්ටල් කස්ටම් එකක් ගහන්නව මම අසරණ වුණානේ බං. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. තුන් දෙනාද ගහගනීද? උන් තුන් දෙනාද ගහගනීද බං ඉතින්? මැසේජ් දැන් ලෝඩ් වෙන්නේ. ඒකේ මැසේජ් දැන් ලෝඩ් වෙන්නේ. නයිස් බං. වෙල් ප්ලේ. යාගරෝ ටයිගර් බූයක් ගහගන්න ඕනේ. ටයිගර් බූයක් කොහම හරි ඕනේ.
ගහුවා. නයිස්. අම්බෝ අර එකෙක් මැක්ස් 7 උත් අල්ලගෙන බා. ඌට මැක්ස් 7 එක උත් හම්බෙලා බං අයියෝ සෙට් නෑ නේද? ඌට පිස්ටල් මැච් එකේ මැක්ස් 7 උත් හම්බෙලා බං. අයියෝ. උඹලට කියන්න මේ මැච් එකේ ඉන්න එකෙක් ගාවවත් පිස්තෝලයක් නෑ. උඹලා කියන්න උඹලට කියන්න මේ කස්ටම් එක ගහපු එකෙක් ගාවත් පිස්තෝලයක් නෑ. ඒක ඕනොට්ටුවක් දානවා. පිස්ටල් එකක් කාටවත් හම්බුන්නේ නැහැ කියලා කියනවා මම ඕනොට්ටුවක් දාලා. ළඟට යන්න එපා මැක්ස් 7 එකක් තියෙන්නේ. ළඟට යනවා කියන්නේ නම් කියලා වෙනවා. හරි. 7 එක මුගේ අල්ලයි වගේ තියලා. ටයිගර් ගහපන් අල්ලලා ගිදපන්. පන්නිත් නෑ වන් දෙන්න. ටයිගර් මේක ගැහුවේ නැත්තම් අන්නෝනි කියලා. මලා. ගහපන් ටයිගර් ගහපන්. ඇලි බං වාසී බං ටයිගර් වාසී ඔයි. අර එලිමිනේට් වෙලා ගියා මචං. ටයිගර් වාසී බං. ඌට උනේ එනම වැඩි. ඒ පිස්ටල් මැච් එක බලමු පොඩ්ඩක් ගිහිල්ලා අපි පිස්ටල් සීන් එක මොකෝ කියලා. අත් ඒ පිස්ටල් එකට උනේ කියලා පොඩ්ඩක් බලමු. මේ බලන්න මේ only pistol allow in combat මේ එහෙම දාලා හදලා තියෙද්දි තුන් දැක්ක නේද වෙලා තියෙන දේ. ගරීන එකට පිස්සු කියන්නේ මං නිකන්ද ඉතින්. ගරීන එකට පිස්සු කියලා කිව්වේ මං නිකන්ද බං ඉතින්. ඕම් පිස්ටල් කෙරුවාව. අනුජලා ගේම් එකේ යයි දාහන් ඔහොම දාහන් CS දාහන් CS ඔහොම දාහන්ද දාහන් ඔහොම දාහන් අනුජ ඔය අපේ ටයිගර් ඉන්නවද මචං? ටයිගර් ඉන්නවද ලයිව් එකේ? මද පිස්ටල් මැච් එකක් ඇදුවා. පිස්ටල් මැච් එකේ දැන් පිස්තෝල නෑ. මාත් දැක්ක ලයිව් එකේ. මොකද ඒ සීන්නේ? දන්නේ. ගරීනගේ අප්ඩේට් එකෙන් පස්සේ. රෙඩි දෙනවකෝ. ඔබ ලයිව් එකේ අප්ඩේට් එකක් කරලා තියෙනවා කියලා මම දන්නේ කියලා. එතකොට ගේම් මම එතකොට ගිහින් අප්ඩේට් කරනවා. නෑ මම ලයිව් එක සෙටප් කරා හරිද? ලයිව් එක සෙටප් කරලා දැන් ගේම් එක ලෝඩ් කරනවනේ. එකපාරට අප්ඩේට් කියලා ගන්නවා. මම ලයිව් එක දාන එකත් පැත්තකට දාලා ඒක අප්ඩේට් කරා. මම ඔබ කිව්වෙන් පස්සේ දැන් එහෙම එකක් ඇවිල්ලා තියෙනවා. රෙඩි දියා ගහමු අලුත් අප්ඩේට් එක ගහමු. දැන් අර ඩ්‍රෝන් සීන් එකක් තියෙන්නේ බා. හීලින් ඩ්‍රෝන් සීන් එකක් තියෙන්නේ දැන්. මොනවාද බං මේ තියෙන්නේ? හීලින් ඩ්‍රෝන් එක. ඔබ රෙඩි දියන්කෝ. ඔය කට්ටිය ලයික් 100 කරහල්ලා ලයික් 100 කරන්න ඕනේ. අනේ ගහන මෝඩ් එකක් වගේ. ඔන්න ඉඳපන් යපන් මේ ඩවුන්ලෝඩ් වෙනා මට උඹලා පේන්නේ නැහැ. අපිව පේන්න ඕනේ ඔබ රෙඩි දියන්කෝ. මට ඔයාලව පේන්නෙත් නෑ. අර මගේ ඉන්දියා ඩවුන්ලෝඩ් නැහැ මේ දැන් ගේම් එක අප්ඩේට් කරලා කෑ ගහනවා වේද. මට නම් උඹලා ඩවුන්ලෝඩ් තාම. අරුණ මල ගෙදරක යනවා වගේ සුදු මැදන් මල ගෙදරක යනවා වගේ. ඩයල් බටන් අද අප්ඩේට් එක අදද අප්ඩේට් ඇවිල්ලා මේක ප්ලේ කරනවා උදේ ඉඳන්. ඕයි ඉවරෙක්. ආතරයක් දෙන්න. ග්‍රැෆික් සෙටින් අලුත් කරලා එතනත් වෙනස් වෙලා මේ අනික අප්ඩේට් එකෙන් පස්සේ අර මැක්ස් කියලා ඔප්ෂන් එකක් කියලා ග්‍රැෆික් වල මම දැන් ඒක දාලා තියෙන්නේ. Free Fire Max එකේ තියෙනවා. ඒක Free Fire Max එකේ විතරයිනේ තිබ්බේ. රව් අපි ගහන්නේ මැක්ස් නේ. අම්බෝ අය අම්මෝ ගන්න නැත්ත කිව්වේ මනුස්සෙක්. මනුස්සෙක් දෙයක් කිව්වා හරි අම්මෝ ගන්න දෙන්න. අම්බෝ කාපල්ලා ගිහි කාපල්ලා. මේ මූන්ට ඔලුවට වදින්නේ නැහැ. ඉල බෑන්නේ අරයිදා. ඒ අරුට වැදිලා මේ මගේ මංගාවේ කාට වැදිලා? ඊ මොකද්ද කිල් මැසේජ් යන විදිය? කිල් මැසේජ් එක දැන් ලස්සනට තියෙන්නේ. අපිව නිකන් මේක බෙදලා තියෙනවා. ටීම් දෙකකට බෙදලා මේ තව දෙයක් කියන්න තියෙනවා. අපේ උන්ටයි කියලා ගත්තා හැකියි බග් වෙලා. ඔව් අපේ උන්ටත් ගහගත්තා හැකියි බග් එකක්. උඩ අම්මා රයිඩර් ගහනවා. රයිඩර් ගිහින් ගහලා වරි. අදිනවා සිරාවට ඈ.
එහෙනම් තාත් පැය ගානකින් ගේම් එක ආයේ මේ නතර වෙනවා මම දන්නේ. උඹලා තටින් ඔහොම ගහන හැම එකම බෑන්ඩ් වෙලා යනවලු. ඔය අපි එකෙත් උන්ගේ පැත්තේ එකෙත් බං අපි කිල් කරේ මෙච්චරලා ගහලා. එහෙම සීන් එකක් තියෙනවා. මෙහෙමයි මම වැඩිලා ගහන්නේ නැහැ මම අනිත් පැත්තට යනවා. අපිත් යනවා. මත් ඉඳාපු ගමනක් නෙමෙයි මත් යනවා දැන්. මොකද්ද උත් දැන් යනවා කියන්නේ පොය යකෝ ලයිව් එක දාලා කොඩිය දායි. ගොඩක් වෙලා දැන්. ඒ 10යි. ඊයේ රෑ ලයිව් එකට යනවා. අනේ කොපම් වේසියේ. ඔබ හිතුවා මම ලයිව් එකේ ටයිම් දෙක බලලා නැහැ කියලා. ඔයාගේ හොඳම රසිකයා කවුද කියලා කිව්වොත් එමන් යෝජනා කරන්නේ කින්සෝ කියලා. කින්සෝ. ඒක වෙන්න දෙපැයි. ඒක වෙන්න දෙපැයි. අනේ රයිඩ් මේ යේ බල්ලෝ වගේ ගහන්නේ. ඒ සැර දිල්ලන්න වදින්නේ. ඊ වදිනවා කියන්නේ බං මූ මේ ගහනවනේ බං. අද කස්ටම් නැද්ද දැනුත් ගහලා ඔය මචං දැනුත් කස්ටම් ගහලා ඉන්නේ මචං. ඔය උඹට ගහයි. මන් නැතුව ලයිව් දානව නේද කියලා තාත්තේ නඩු. ඇයි ගේම් තව රියලිස්ටික් කරලාද කියලා දාලා ගේම් එක මාර්ම රියලිස්ටික් වෙලා. ඒක ගියේ හැකිද? නෑ දැන් නම් ගේම් එක නතර කරන්න කාලේ හරි වගේ මම වියදක් කරන්නේ නතර කරන්න වගේ නිකන් හරි වගේ. ඒ හොඳ ඒක. ඒක හොඳ වැඩ. ඒ උඹ බලන්නේ මං දැන් උඹට ගහලා පෙන්නනවා. අනේ කින්සෝ මොකද දෙන්නේ ඉන්නවද? පා ගහන්න එපා වදින නෑ. ආඩට පුක දෙන්නේ. ගාවටම ගහන්න එපා. මම නම් පුක දෙන්නේ පිස්සුද? ගාවටම ගහන්න එපා වදින නෑ. වදින්නේ නෑ. මොකෝ වදින්නේ නෑ. බල ඇඳුනා නේද? අනේ හුත්ටි බොරු කියන්න එපා උඹ. බල ඇඳුනා නේද? නෑ එහෙම සීන් එකක් තිබ්බා. කස්ටම් වලද කොහෙද? කස්ටම් වල එහෙම සීන් එකක් තිබ්බා. අනේ පුතේ ආත්තන් වල ඇති පෙන්ඩිෆයි ඔන් කරලා ගහනවා. නෑ එහෙම එකක් ඔන් කරලා නෑ. එහෙම එකක් ඔන් කරන්නේ නැතුව උන්ට ගැහුවා. අයියෝ මේ අනේ මේ මැරෙනවනේ බං මුන් ගහනවනේ බං. ඕ. ඊසී මූ පැනල්. හරිගලක ඔය ඉන්න ඔක්කොම පැත්තටම රිපෝට් ගහනවා බං. මේ පාර අප්ඩේට් එකේ මගේ කොස්ටියුම් පැක් එක ගිහිල්ලා කියලා දාලා. හොඳයිනේ. අයික. ඉතින් හොඳයි. ඉතින් හොඳයිනේ. ආයි 1000 කොට අයික. වැඩද ඒ මගේ බූ යටත් තියෙන මන් දැන් දැක්කේ බං අඩෝ වින්නටත් තියෙන ඒ විකුණන්න එපා ගහමු. ඉතින් දැන් විකුණ ගන්නව කොහොමද? දැන්ද ඔබ දන්නේ? මන් දැන් අපරාධයක් කොහොම ඒක කොයි වෙලා හරි යනවා ඉතින් ඔබ ගැහුවා. ඔව් සියල්ල අනිත්යි පුතා. සියල්ල අනේ බූ කන්නේ. කුමාර බෑ අහන. ඇයි කුමාර පුතා කියන්නේ. තහන. අනේ මේ මාර වැදිල්ලක් ඒක. දනුජ මම වහඩුවට ඇවිල්ලා ගත්ත හැකි. මේක අයියටත් ගහන්න බැරි එකේ අපි කොහොමද අම්මට හුඩු මේ බිස්නස් එක කරනවා. බඩු පාරක් නෙමෙයිනේ පුකේ හිනා වෙනවා. නෑ අරුගේ බහින්නේ නෑ අරුගේ බූයක බහින්නේ නෑ උන් බලහන්කෝ. බහිනවා බා. අයියෝ. බහිනවා. උන් ඉරේ. අපි 8ක් දිනමු බා. තව 8ක් ගහලා දිනමු බං. අම්මට සිරි තව 2යි ඉන්නේ ඈ. දනුජ. ඒ දනුජ ගහත හැකි. ඒලා තාතානේ ගාලා. ගැව්වා වගේ පුතා. ඊයෝ ඉන්නවා වගේ. අපු මගින එකක්වත් බැස්සේ නෑ බා. ඒම ග්‍රැෆික් වැඩි වගේ මට ඒත පොඩ්ඩක් දැන් මාත් මේ මැක්ස් ග්‍රැෆික් දාගෙන ෂැඩෝත් ඔන් කරගෙන ගහන්නේ සෙට් වෙන්නේ. නං ග්‍රැෆික් නෑ. අයියෝ මේ ගේම් එක කාලා බං. ගේම් එක කාලා. මේක අදද කෑවේ? කාලා මොකද්ද කෑවේ කියන්නේ? මොකද්ද කාෆි කියලා බලන්න. මේ තයික දාන්න. අපේ ඕක තමයි අපිට වීබෙට් නෑනේ බං අපි හින්දා මේ ගේම් එකට බහිනවා. හානේ. අද උදේ ඉඳන් සෙට් උනේ හැම එකම
අද නෙමෙයි අප්ඩේට් එකක් ඒ ලොකු දෙයක් සිද්ධ වුණා. ඉපාර දැම්මේ මේක. වද්දුමල දැම්මේ. අද උදේ පොඩි එකෙක් සෙට් වුණා. ඌ කියනවා මේ සේර්ගම් වල ගරිනගේ අයිතිකාරයක මැරුණ එකලු. අයිතිකාරයා මැරුණේ. ඉතින් අපිට මොකද කියලා අහන්න එපා. අයිතිකාරයා මැහුව එක. මැරුණ එක. ඌ මැරුණත් එකයි නැතත් එකයි කියපා. කවුද කරිනගේ අයිතිකාරයා බං? ආ දන්නේ නැහැ. තම ඌ පයියක් කියනවා. ඌ අපිට නම් අයිතිකාර මෙරෝලහන්. ඒ නම අහන්න තිබේ ඒ වෙලාවට. කරින අයිතිකාරයා ගානේ උන් නමක්වත් දන්නවද කියලා? ඒක තමයි. මේ ගරිනා කියන එකේ උප්පැන්නේ නම අහපන් ඒක. වාසි අර ක්ලික් කරලා ඊල් කරලා ගහපන්. ඊල් කරලා. ලේ අපි එනකන් ඉන්න. උත්තියේ ආවේ. මේ මොකද්ද? මේ මොකෙද්ද? දන්නේ නැහැ. ඔව් මේ අලුත් කැරක්ටර් ස්කිල් එක ඔක. හරිද? වෙන දේ දන්නේ නැහැ තාම. උඹලා දැක්ක වෙන දේ දැනගන්න ඉතින් ඒක කියවලා බලන්න එපා ඉතින්. වගෙන් අහන්නේ මම බැලුවා. අර අලුත් කැරක්ටර් එක පොඩ්ඩේ අයින් කරලා බලපන්කෝ සුදුකාරයෙක් වගේ වා. ටික ඒකත් කරලා බලවද? ඔව්. අර හැමදේම හොයන්න එපේ. එව්වද ඉතින් දැන්? අයිස් ගහලා වගේ උයි ඉතින්. අයිස් ගහලා වගේ? අපේ පැත්තේ අර යනවා රෑ වෙලා කොල්ලෝ ඒ වගේ තමයි තනිකම ඒ වගේ. රැට. ඉතින් මංගාවට එන්නේ. ඉදකි. අනේ ඉල්ලන් කාගත්ත. පොට්ටක් කරමු. ගැම්ම ගන්න ගියේ හරි කියන්නේ. ගැම්ම ගන්න. ගත්තද? හරි උඹලා ගහනවනේ ඉතින් ඕක බලන්න. ආන් හීල් කරනවා දැක්කද? ඒ ඇවිල්ලා අර ලෝඩ් අවුට් එක බා. ආන් අලුත් ස්කිල් එක දැම්මා. මොකද්ද වෙන්නේ බලහන් ගිහින්. ඔය බලන්න ඉතපම් මං හෙල්ල. ඔතන යන්න එපා. හරි. උඹ සෝන් එක ඩැමේජ් යන්නේ. ඒක සෝන් එකක් වගේ බං. ඒසි. පැත්තලේදී ඕල් ගහන්න බෑ. ඕල් ගහන්නත් බැයිද? මට පුනාට ඔත් ඇවිල්ලා බලනවාද මේ? පුනාටුත් දානවා මේ තනිකර මචන් මේ මොකද්ද වැලරන්ට් එක වෙලා ඈ. බැලුවක මීටරට හොඳයි යකෝ මට දැන් ගහද්දි මේක ටොප් එක නෑ. ඒ බොට් එක්ක අයින් කරන්න ඊළඟ මැච් එකට මම එනවා කියලා දාලා ටයිගර්. ඔය බොටාව ගන්න කොහොමද? අපි වෙන ටීම් එකක් හදන් ගහනවා. එහෙම කියලා කොල්ලෝ කිය. ලකුණාද? ගහපල්ලා. සහන් ගහපන්කෝ බං. කම්මැලි බා. කරාද? ඉපරාදි කලින් කියන්න බෑ මං එහෙම යනවා. ගහපල්ලා මං ගහලා තියෙන්නේ. ඒක සපෝට් එක. ඒ ඔබ ගැහුවා. කිල් දෙකක් පන්න රතන්ට ඇවිල්ලා ගැහුවා. ඉතින් ළමයි ලයිව් පන්නලා ඉටි ගෙඩිය. මේ මුංගේ වදින විදිය ඉතින් PC පරිගණකයෝ හරි ගානකයෝ හෙඩ් විතරයි බුක් ගහන්න බෑ. වාව් හැකියාව. සහන් මොනවද බං කරන්නේ? මොනවද කරන්න කියලා අහන්නේ නේ මින්ද. අලව්වෙත් ඔය වගේ වුණා. මේ ඌත් එක්ක ලව් කරනවා නැමෙනවා බුදිය ගන්න හරි හරි. වෝල් තිබ්බේ නෑ බං. ඌ ගාවත් වෝල් ටිකක් හොයාගන්න ගියේ. මට ඉතින් කරන්න දෙයක් නෑ වෙන. පාලෙන් බය යන්න වර්ධ දහිරිය එතෙන්ට. වෝල් නෑ ඉතින් මං ඉතෙන්ටලා ඊ අකුර බොබ හිටියේ. වෝල් තියනවද බලන්න. ඒ ඇස්සේ කෑ ගහනවා මොකද මේ කෑ ගහන්නේ? මම දැන් ගේම් එකෙන් කෑ ගැහුවේ. අර අලුත් ගන්න එකක් තියෙනවා. මේ ඔක්කොම මේ ෂොප් එකේ හිටන් බබන් පාට කරලා නේ බං. පාට වෙලා මේ ඩයිනර්ස්ලට පිස්ස හැදිලා තියෙන එකයි. මේ මොකද බං ගින්දර වටේ ගිනි ගනීද? තමයි බං දැන් ෆ්‍රී ෆයර් කියන එක අර ඇඟටම දෙන්න බෑ ඒකයි. ෆෝන් එක ගිනි ගන්නවා මචං. දැන් කෙලින්ම ෆ්‍රී ෆයර් එකේ ඇත්තම
ෆීලින් එක දැන් ඉන්නේ කොල්ලන්ට. ඉස්සර ගිනි ගත්තේ නෑනේ. ඉස්සර ගිනි ගත්තේ නෑනේ. ඒක ගේම් එක දැන් බඩුවක් වෙලා තියෙන්නේ කියලා. ඩිවෙලොපර්ස්ලාට පොඩ්ඩක් අර ගින්දර පෙන්වන්න ඕන වෙලා. දැන් නත්තලට අනේ අල්ලහන්කෝ ඒ වරෙන්කෝ දැන් අත්තලට හිම නෑ හරිද? ගින්දර විතරයි. විතරයි. ඒ අර සහන් යමන්කෝ සහන් කොහෙද බං? අර හීල් කරනවා. ඕකට යන්නේ. පොඩ්ඩක් ඉඳහම් බං. මැරෙන්න හදනවා. තව ටිකෙන් මම මැරෙනවා. ඒක වෙලාවට එතන කවර වෙන්න තිබුණේ. ඒක අහන්න MP40 අයියෝ. හරි MP40 මං අතට ගත්තා. හරි ඒක ඕනේ නැද්ද දැන් දෙන්නකම. මොකට? මොකක්ද දෙන්නේ මට? MP40 දීපන්. වදින්නේ නෑ බ. ඊට මොකෝ දෝනික තාත්තේ. ඒසහන් කොල්ලෝ ඉස්සරහා දෙකට නැවෙන්නේ කියලා. සෝන හායි සෝන. දෝනිලා තීරුවක් නෑ බා. විශ්වාස කරන්න එපා දෝනිලා. කවුද බං මේ ගහන එක? අල්ලියට ලව් කරලා කැරි වේසි වෙන්නේ. ඒ උගේ කිල් එක දාහන් උල්ලෙක් මිසි. පෑන්ලා තන කිල් එක. අනේ මේ අරුට වැදිලා. රයිඩ් වරෙන්. එක් වරෙන්. එලගිරි. මේ අර දුර හිටියේ. කමන්න දුර හිටියත් බෝල් එක හොඳයි නේ ඔබට. මෙන්න දිහා. මම දන්නේ මන් දන්නේ මං දන්නේ. අඩු රවුම ඇතුළේ ඉද්දි මාව පේනවද ඔබට? ඒ අරුව හීල් කර හැකි බං. මේ අරුව හීල් කර හැකි කොහොමද? රවුමෙන් එළියට එන්න පුළුවන් දෙයක් කරවන්න අයියෝ. අරුව හීල් කරන්න මොකක් හරි විදිහක් තියෙනවා. ලෝඩ් අවුට් ගන්න මොකක් හරි සීන් කෝන් එකක් තියෙනවා. ඔව් මේ ලෝඩ් අවුට් එකක් තියෙන සිරාට හදාගන්න. මන් දන්නේ නැහැ බං ලෝඩ් අවුට් එකක් ගැහුවේ කොහොමද බං මං ඒ දවස්වල? ඔය උඹ අපේ කොහොමද බං ඔය ඇවිල්ලා තියන්නේ? හද. ඔබේ දාගෙන ඉන්න අර හීල් කරන ඩ්‍රෝන් එක බං. ඒක තමයි මං ඒක යූස් කරන්න දන්නේ නැහැ. කොහෙද ඒ ටික තියෙන්නේ? ලෝඩ් අවුට් එක ඒක ඔටෝ යූස් ඒකෙන් ඔබ ඩවුන් වුණාට පස්සේ ඔබට පේනවා පැත්තේ. නෑ වෙනුවනේ හීල් කරන් තියෙන්නේ. වෙනේ උංගන හීල් කරේ අපිට අපිව බැයිද කොහෙද? ඒක දාගෙන ඉන්නලා කො වෙන එකක් හීල් කරනවා නේද? ඔව් වෙන එකක හීල් කරේ මට අරුව පෙන්නවා. අරුව හීල් කරන්න වෙන්නවා ඉතින්. ඔය තහන් ගහපන්. මට හීල් වෙන්න බෑ. මේ මෙත් අම්මෝ මේ අන්ද මැච් එක ඇඟට අරන් ඉන්නේ ඈ. කියා දැන් මැච් එක ඇඟට අරන් ඉන්නේ. එකට අරගෙන මං මේ ගහපල්ලකෝ ඕක ඉවර කරා. ඒ ගහපම් මිසි පිටිපස්සේ. ඔබ ගහන්න බෑ ඉතින් පේන්නේ නැහැ. කොටම ඇස් අන්ද වෙන්න බා. මේ මගුල පොට්ටය ගහලා බං ගේම් එක. අර මොනවද මේ මෙසියා ගහපියෝකුන්ට? මොකද ඔය ඇහුව නැත්තම් තිරවට දන්නේ නැහැ. අර හීල් වෙනවා මෝඩයා. අන්න එකේ කීල්. අර යට ඉන්නේ මිසි නෙමෙයි. මගුඩා. ඉස්ටේපරේ හිර වුණා. කෝප් එකේ තියෙන මට ඇහුණේ ඉස්ටේපරේ හිර වුණා වගේ. ඉස්ටේපරේ නෙමෙයි අර හීල් වෙනවා. ඒ හීල් වෙනවා ඩවුන් හීල් වෙනවා අයියෝ. මරපිය. මේ ඔක කීල් කරා. අර අරු යට රාදේ. මේ සහන් මට කියපන්කෝ මේ මූ එඩිට් දෙකේ ඇනිමේෂන් එන්නේ ඒක මටත් පේනවා ඉතින් මාගෙත් ඇනිමේට් වෙනවා මාව මට නිකම් කරකෝලේ තේරියා වගේ බා අප්ඩේට් එක දීලා තියෙනවා ලෙසට බන් ඩිවෙලොපර්ස්ලා එකයි ඒ පාර බෝම්බක් කියන්නේ බං ඕ බං මැච් එක කෑවේ සහන් හොදටම මදි සහන් මේක හොදටම මදි තෝ තමයි මෙතන ගහලා නැත්තේ දනුජ නෑ මම ඩවුන් මගේ ඩැමේජ් බලහන්කෝ ඩැමේජ් වලින් කණ්ඩද බං ඩවුන් කරන කිල් දාගන්න එන්නේ ඒක නැත්තම් මම උඩට ඉන්නවා උඩින් හිටියත් යටින් හිටියත් ගහන්න ඕනේ ඒ වෙලාවට ඌ ඩැමේජ් එක තිබිලා කිල් 10 දැම්මත් එච්චරයි එහෙනම් සහන් මම ඔබට කිව්ව කියලා හිතාගන්න දැන් ගාව සීරියස්
සීරියස් තමයි මෙච්චර ලගේ උඹනේ අන්සීරියස් කියලා. අයියා අයියා. කට්ටියම අන්තිරියස් කියලක තේරුම් මොකක්ද? සීරියස්. මන් දන්නේ නැහැ නිකන් කටටාවක් කිව්ව. එල කටට තේරම කියන්න එපා. එහෙම ඕන්නම් මට කියන. අපි ඉවරයි. ගහන වෝල් එකක් ගහුව මට අරුම පෙවුණා. ඔකට ගාව. ඔව්. සීරියස්. සීරියස්. නෑ අන්සීරියස්. හරි අර හද්ද ඩොටේ ඉන්නේ හද්ද. ඒ මම දාපු මගේ හිතේ මම කකුල් දෙක ළඟ දානවා. සුපිරි. අම්මට සිරිය. අම්මට උඩ මේ මොකද මේ? මෙතන ගිලක් දාලා පෙන්නන සමන්. ඊයෝයි. ඒගොල්ලෝ ඉසි වැඩි බා. ඒක දාන්න බෑ මැච් එකේ. BR CS මොනවාද? CS පරක්කම මොකද කියන්නේ? ආසද? යන්න කට්ටිය CS පාරම්ම ගමු. ආසද? මොකද බං ආසද කියලා හන්නේ? CS කියන්නේ ඉතින් දැන් මේ ගැහුවේ සුපිරියටම ඇස් එකත් අප් කරලා දුන්නේ. තව දෙකක් විතර බස්සලා දීලා කැපෙමු. ආසද කියලා මෙන්න මෙයා මට මොනවද කරනවා? නෑ CS යදා එකක් ගහලා යනවා ඒක. CS යදා බඩුවනවා. යාර ගැදෙනවා වැඩිව. එහෙම අනවා කියලා එකක් ගන්නවත් බෑ. ඉතින් back to lobby තියන්න ගෙන මේක තියෙන හින්දා උලන්න එක. අපෝ මේ ප්ලැටිනම් බොට් එක නින්නේ. කියන්නේ. අම්මට සරි මේ අර ජෙම් ටික ක්ලේම් කරගනින්න ඈ. මොනවද? ඔය පින්ක් ඩයමන්ඩ් ජෙම් ටික ක්ලේම් කරගනින් මැච් ගහලා. ඇත්ත. කොහෙද තියෙන්නේ? කොයි වෙලාවක හරි ඊස්ටෝ එකක් ඇවිල්ලා ගනින් ඉවෙන්ට් වල. ඔය මිෂන් වල කොහේ හරි ඇති මම පොඩ්ඩක් හොයලා බලපන්කෝ. බලපන්. හම්බුනම. 135ක් හම්බුනේ. වක්කරි සුපිරියක් එයි වගේ. මොනවා තියෙන්නේ දන්නේ ඕකේ තියෙ කටාන ස්කින් නැතිය ග්ලූ වෝල් නැතිය මෙලෝ රහ කර නැති පොඩ ඉඳන් දාන්න එපා. එහෙම හරි තියෙයිනේ බං. හරි තියෙයි. මොනවා තියෙයි දන්නේ නැහැ. ගේම් තියෙන්නේ දෙම් දෙන්නේ නැහැ බං හැමෝටම හම්බෙන්නේ නැහැ බං. මේක බං හම්බෙන්න පොඩ්ඩක් කර මේ වැඩ විතරයි. සීන් එකේ ඉන්නේ උන්ට විතරයි බං දෙන්නේ සීන් එකේ ඉන්නේ උන්ට විතරයි දෙන්නේ. නගින්න නැති උන්ට ඕන නැහැ. කවුද මේ මංජසාතන් කියන්නේ? මාන්ජ සාතන් කියන්නේ ඉස්සර රීජන් ගහපු එක කියලා විතරයි දන්නේ. ඌ තමයි බං. ඒ කියන්නේ උට මඤ්ඤං කියලා දෝ කියන්නේ. යසාතන්. මගේ කලිත හරි ඒ කියන මංජසාතන් තමයි රිටල් කිල් එක දාන්න තියෙන්නේ. හරි දාහන්කෝක. කාටද? අපි 100ට. පොඩ්ඩයි දැන් මම අර බලමු ජෙම් ටික හොයනවා. 100 වලේ. මං යනවා රිදි ටිකක් තිය හොදලා එන්න කියලා දාලා දෙනවා ෆින් මරු හැබැයි. රෙදි හොදන අන්න දැක්කා තමයි සහ උඹ වගේ මොකද ඒ කියන්නේ? ආසිර කොහෙද මම ජෙම් අර කොල්ලට ජෙම් ටික පෙන්නුවේ නෑ නේද උඹ? අර කොල්ලට ජෙම් ටික දුන්නේ නෑ නේද? ආයේ නැවත අපිට ගිල්ඩෝ දකින්න හම්බුණානේ. අම්මෝ එක සැරයක් ගන්නේ තාන්න ඔබ කැරි විදියට hina වෙන්න බෑ. එක සැරයක් මට්ටු උනා ඉදමක්කො දෙන්න. ඊළඟ පාර තොපි 70 බෑනුනොත් කියනවා හුත්තලගේ ලයිව් එකේ බෑ. අනේ මේ ඇවල්ලේ මේ හන්නේ එහෙනම් ඔය ගාපු අර ගරාජ්කාරයන්ට එව්වට කියන්න ඕන අපි දන්නව. අර රූල් ගහන්න පොඩ්ඩක් නේද රෑන්ක් බග් වෙන්න තමයි කියන්නේ ඉතින්. හරි හරි. ISI ලොල්ලෙක්නේ. ISI ලොල්ලා.
කරන්න තියෙන චාටර් වැඩ ඔක්කොම ටික උට කරලා දැන් තියෙන්නේ. ඈ? කොහොමද වැදිල්ල? බඩුවේ වැදිල්ල. අම්මට හුරු. අද කෑමක් තියනවා මචං. දැන් වෙන්න ඕනේ. පොඩි ගහන්න ගහන්න සහන්ගේ පවල්ස් අරගෙන වෙනම මෙහා පැත්තේ ඉඳන් ගහනවා. අවස් එමුට දෙන්න බෑ. ඇයි ඒක රුමුත් අපි වගේ රංගනවා. මේ ඌ පවල්ස් ගත්තා නම් මෙහෙම නෙමෙයි ඌ ඉන්නේ රීජන් එකෙත් ඉන්නනේ ගන්න නෑ පවල්ස් එක. ගාව නෑනේ ඔය. වර්ස්. ඈ? G18 එකෙන්. නෑ G36 එකෙන් ගහන්නේ. G36 ඈ? කවුද හීල්ලන්නේ? අපි මැච් එක දැම්මේ වැඩි වෙලාවක් යන්නේ නෑ. යනවා කියලා BR නේ. BR මැච් එක කොහමද? යන්නේ ලොබියට යන්න. නෑ කොහමද BR ලෙලා යනවනේ කොහමද මේ බැස්ස ගම් කන්නේ නෑනේ. මේ මං කියනකොට අර අලුත් ගන්නේන් ගහපල්ලකෝ වත්තිනවා. උඹ කියන ඉඳ ගත්තේ ඈ. ඉරාට ගත්තේ. නිකන් ඉද්දි ඒක අප්ග්‍රේඩ් උත් වෙනවා බං. නිකන් වෙඩි තියතිත් අප්ග්‍රේඩ් වෙනවා. එනමියට ගහපන් ඉතින් නිකන් දෙන්න උඹලට. දවදු නෑනේ ගන්නේ නෑ. ඒක රීලෝඩ් වෙන විදිහ බලපන්. යලා යතයිනේ. එකක් ඩවුන් දැක්කනේ 4යි ගහන්න ඕනේ. වේසිය මාව අල්ලන්න වරෙන්. අරුවන අල්ලන්නේ නැතිය වෙනවා බා. අපෝ බඩු පාරක් නෙමෙයි කිව්වොත් මම කියන්නේ නැහැ මේ අරුව ආයි හීල් වෙලානේ බා. ඒක හුකර ගන්න. ඒක අපෝ ඒ වේසල ගන්න එක නම් ගන්න ආයේ. මේ පැනල් කාර්යෝ නෑ බා අපිට ගහ ගන්න බැරි කම. අන්න ඒකයි. තනුජ නෑ නෑ. ඒක අනිත් පැත්ත. තනුජ ගහපන්කෝ. මේ දැන් අලුත් අර ග්‍රනේඩ් එක උත් ඇවිල්ලා මොකද්ද ඔය ඩ්‍රැගන් සීඩ් නේ. මේ උඹලට මේ වගේ මැච් එකකට තමයි උඹලා ගෙන්න ගන්න ඕනේ පිලාව බා. ඇත්තත් ඉතින් උඹට ලයිව් එක වයලේෂන් වදිනවා බලන් ඉන්න. හරි සැරම ඕපන් එකකින් මන් දිව්වේ. හරි ඉවරයි. ඉන්න බං. ඉඳලා මම මරනවා. අනුජයා කොහෙද බං අර දුවන්නේ? නුජ රුපිස්සේ බම්මුදා. හරි ඉවරයි. නම් පිස්සේ බං ජනද? තේරෙන අපිත් ගියේ. යනවද කියන්නේ? ඔය ඇති. ජනිත් හයි. ඇයි බං යන්නේ? ඇතිව. ලයිව් කරනවා. එපා. කියලා දිනන මේ එන්න කරන්න එපා කියලා. ගියා. කාජේද කියපන් ජෙම් හම්බෙන්නේ කියලා. ජීම්ටි ක්ලේම් කරෝ බල. එක සැරයක් කිව්වනේ නගින්න නැති උන්ට ජෙම් හම්බෙන්නේ නැහැ කියලා. හම්බෙන්නේ නැහැ. අමතන. පොඩ්ඩක් දෙයක් කිව්වම පිළිගන්න ඕනේ බම් මේ. එක දෙයක් පිළිගන්නත් ඕනේ ඇත්ත. හරි අපි ගියා. සහන් දැක්ක සහන් තේරුම් ගත්ත සහන්ට ඒක තියනවා කියලා. ඈ මොකද්ද? ඈ මොකද්ද? හරිනේ අපි ගියා. යන්නේ. යන්නේ බොයිස් හරි. පස්සේ අප්ඩේට් එක තාත්තේ බලාගමු. පස්සේමට ජයෙන් වී පහත් තියෙන හැබැයි.
to the zone. Welcome to the zone, it's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniping through the chaos, sharp as a spike. Whether it's Fortnite or a Call of Duty fight, Misty Bro shines like a beacon of light. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Welcome to the Misty Bro, when we rise we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Power ups to slay, gamers unite, let's own the day.